दाई ගෞරවනීය සංඝරත්නයේ අවසරයි අපිට තවත් සෙනසුරාදාවක් ලැබිලා තියෙනවා ධර්ම සාකච්ඡාවක් සඳහා අපිට මේ ඇතිවිලා තියෙන තත්ත්වයටදී දිගින් දිගටම සෙනසුරාදාවල් රාශියක් එක දිගට ලැබුණා. ඉතින් අනිත් අපි ධර්ම සාකච්ඡා වාර දිගටම නිතිපතා පවත්වා ගන්න ලැබුණා. ඒ අනුව අපි අද වාරයටත් පැයකමාරක් පමණ කාලයක් ගන්න බලාපොරොත්තු වෙනවා. ඒ මුල් විනාඩි ස්වල්පයේ දවසට අදාළ ව්‍යවස්ථා සීපත් කර ගැනීම කරන අතර ඊට පස්සේ අපි සංගීති සූත්‍රයේ තික නිපාතේ ඒ නතර කරපු තැනලා ඉස්සරහට යන්න බලාපොරොත්තු වෙනවා. ඒ නිසා අපි 13 කුටියෙන් ඉල්ලා සිටිමු. අදට අදාළ ව්‍යවස්ථාවේ කොට ඉදිරිපත් කිරීමට සහ එයින් පස්සේ සංගීති සූත්‍රය අපිට ටික නිපාතේ අදාළ කොටස ඉදිරිපත් කරන්න කියලා යෝගාශ්‍රම කතේවතේ 2 කියලා මගේ පොතේ සඳහන් වෙලා තියෙන්නේ. කෝකද අද තියෙන්නේ? දිනචරියාව විපාර කරලා තියෙන සංස. හරි. එන කියන්නේ මට මේකක් පැනලා තියෙනවා. හොඳයි අපි එමනම් කතිකාවතේ 1 කොටස දිනචරියාව ඊට පස්සේ තියෙන අද කතිකාවතේ පළවෙනි කොටස අපි බලාපොරොත්තු වෙමු 13 කුටියේ. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. යෝගාශ්‍රමයේ කතිකාවත පළමු කොටස. ස්වාක්කාතම් බ්‍රහ්මචරියං සම්දිට්ඨික මකාරිකං යත්ථ අමෝඝා පබ්බජ්ජා උත්තමත්ථස්ස පත්තිය යාය සද්ධා පබ්බජිතෝ අගාරස්මාහ ගාරිය තමේව සද්ධං ගෘහෙහි මාකාමස්ස වසංගමි. ශාන්ති රසයෙන් රසවත් සම්බුදු සසුන්වන් කුඩදරුවන් විසින් උත්තරීතර වූ ශාසන පරමාර්ථය හඳුනාගෙන ඒ උතුම් බලය ආධ්‍යාත්මයෙහි සංජාත පෝෂණය සඳහා සමාරාධනය මෙහි පරමාධ්‍යාශය විය යුතුය. සද්ධෝ මහා නාම ආරාධකෝ හෝති නොවස්සද්ධෝ යනාදීන් වදාළ පරිදි යතෝක්ත ගුණ විශේෂය ලබා ගැනීමට සද්ධා, සති, විරිය, සමාධි, ප්‍රඥා යන ගුණ පෝෂණය කළ යුතුය. ලාභ, කීර්ති, ප්‍රශංසා, කාමතාදී අශාසනික අදහසින් තොරව ශාසන පරමාර්ථයන් හදාළ ශ්‍රද්ධාදී ගුණ සම්පන්න වූ නොපසුබට වීර ඇති ජීවිත පරිත්‍යාගයෙන් අභිමුඛ වූ භික්ෂු පිරිසකගෙන්ද ශාසන පරමාර්ථයන් වෙත සිත දුන් සම්බුද්ධ දේශිත ප්‍රතිපත්ති මාර්ගය ක්‍රියාත්මක කොට දැක්වීමෙහි ප්‍රාර්ථනාව ඇති පරිත්‍යාගශීලී ගුණ නුවණැති ආධාරකාරක මණ්ඩලයකින්ද එයට සුදුසු පරිසරයකින්ද මෙම යෝගාශ්‍රම සංස්ථාව සම්පූර්ණ විය යුතුය. සික්ඛා සාජීවයෙන් සමාන වූ සමසම්භෝග පිරිසක් වූ මෙහි නිත්‍යාචාර ශිෂ්‍ය සමූහයා ප්‍රතිපත්තිය පිළිබඳ විවිධ මත බෙහෙදයෙන් තොර වූ සම්මෝධමාන පිරිසක් විය යුතුය. මෙම උදාර ව්‍යාපාරයට හේතු සම්පන්න භව්‍ය පුද්ගලයන්ම ඇතුළත් කොටගත යුතු හේයින් මෙහි කෙරෙන හැම පරීක්ෂණයක්ම සියුම් ලෙසිනුත් සම්පූර්ණ ලෙසිනුත් පැවැත්විය යුත්තේය. චීවර ධාරණාදී කුඩා මහත් පැවතුම් හා පරිස්කාරයන්ගේ වෙනස්කම් නිසා නොයෙක් වාද විවාද පහළ වීමට ඉඩ ඇතිවන හේින්ද ඒ උත්තමාර්ථය වැළකී යාමට හේතු පැනෙන හේින්ද සමාන ගති සිරිත් පිරිත් ඇති පිරිසක් විය යුතුය. ගිහි පැවිදි කාවිසින් වුවද තමාගේ මහත්කම් උසස්කම් දක්වා අලංකාරයෙන් සඳහා භික්ෂූන් යොදා කරන පින්කම් වලට මෙහි භික්ෂු පිරිස සම්බන්ධ නොවිය යුතුය. මෙහි පැවැත්වෙන අධ්‍යාපන ක්‍රමයට බාධක කිසිම පින්කමකට හෝ උත්සවාදියකට මෙහි පිරිස සම්බන්ධ නොවිය යුතුය. අරණ්‍යක භික්ෂු ප්‍රතිපත්තියට සරිලන හැම අධ්‍යාපනයක්ම දිය යුතු වන හේයින් යෝගාභ්‍යාශ්‍රමයන්හිද යෝගාශ්‍රමයන් හා සමාන පැවතුම් දියුණු කළ යුතුය. නියම කල්යාණ ආධ්‍යාශයෙන් උත්තමාර්ථය ලබා ගැනීම වන හේයින් පිරිසිදු පැවතුම් දියුණු කරමින් කොහොන්කම්, වංචක බව, චාටු කතා ආදිය සම්පූර්ණයෙන් දුරලිය යුතුය. ඒවමේව කෝ රාජකුමාර පංචමානි පදානියං ගානි ඉද රාජකුමාර භික්ඛු සද්ධෝ හෝති සද්ධහති තථාගතස්ස බෝධිං ඉතිපිසෝ භගවා අරහං සම්මා සම්බුද්ධෝ විද්‍යාචරණ සම්පන්නෝ සුගතෝ ලෝකවිදු අනුත්තරෝ පුරිස ධම්ම සාරති සත්තා දේව මනුස්සානම් බුද්ධෝ භගවාති අප්පා බාදෝ හෝති අප්පා තංකෝ සමවේපාකිනියා ගහනියා සමන්නාගතෝ හෝති නාති සීතාය නාචුන්නාය මජ්ක්‍ධිමාය පධානක්ඛමාය
අසට්ඨෝ හෝති අමායාවී යථා භූතං අත්තානං ආවිකතා සත්තරිවා විඤ්ඤෝසු සබ්‍රහ්මචාරීසු ආරද්ධ විරියෝ හෝති අකුසලානං ධම්මානං පහානාය කුසලානං ධම්මානං උප්පාදාය ධාමවා දල්හ පරක්කමෝ අනිකිත ධුරෝ කුසලේසු ධම්මේසු පඤ්ඤවා හෝති උදයත්ථ ගාමිනියා පඤ්ඤාය සමන්නාගතෝ අරියාය නිබ්බේධිකාය සම්මා දුක්ඛක්ඛය ගාමිනියා ඉමානි කෝ රාජකුමාර පංච පදහණියංගානි යන මජ්ක්‍ධිම නිකායේ බෝධිරාජ සූත්‍රයේ වදාළ භාවනානුයෝගී භික්ෂුවකට අවශ්‍ය කරුණු පරීක්ෂා කොට බලා එයින් සම්පූර්ණ වීමට උත්සාහ වැඩි යුතුය. පබ්බාජෙන්තෝපි සෝදෙත්වා පබ්බාජේතයි වදාළ හේයින් පැවිද්ද ලබා ගන්නට පැමිණියන් වූහොත් ඔහු ගැන මනා දැනීමක් ඇති කර ගැනීමට ප්‍රවේශිකා පරීක්ෂණයක් පවත්වා එයින් සමර්ථ වූවකු දසුසිල් සීලයක පිහිටුවා පණ්ඩු පලාසේකු වශයෙන් සුදුසු තැනක නවත්වා හෙරණ බණ දහම් හා වත්පිළිවෙත් ආදිය පුහුණු කරවා පරීක්ෂණයෙන් සමර්ථ වූවහුම පැවිදි කළ යුතුය. මහාන කිරීමට නුසුදුසු ප්‍රෞජ්‍යා දෝහාදියෙන් හෝ පින්ගුණ නැති අනුවන සදහැ නැති කුසීතකම් ආදී අභාග්‍යයකින් යුක්ත වූවන් පණ්ඩු පලාස පන්තියෙන් ඉවත් කළ යුතුය. ජාති භේද කුල භේද ආදී නිසා ගුරු ශිෂ්‍ය දෙපක්ෂයේම කිසිදු වෙනස් හැඟීමක් පහළ නොකරගත යුතුය. යමෙකු ඇසුරෙන් කුසල් පිරිහි අකුසල් වැඩේ නම් ඒ බඳු කවරෙකු වුවද ආශ්‍රය නොකළ යුතු බව වදාළ හේයින් කැපකරු කමට හෝ පැවිදි කමට ගනු ලබන පුද්ගලයන් ඇසුරෙන් ආරාමික ලජ්ජී පිරිසගේ ලජ්ජී ධර්මයේ වෙනසී යා හැකි හේයින් පරීක්ෂා කොට භාරගත යුතුය. පිටතින් මෙහි අභ්‍යාසයේ ලැබීමට පැමිණෙන හෙරණ උපසපන් දෙකොටස පිළිබඳවද මනවින් කරුණු විචාරාම සුදුසු භාරකාරාදීන් ඇති විටම ඇතුළත් කරගත යුතුය. පිටතින් එන හෙරණුන් නැවත පැවිදි කරවීමෙන්ද උපසපන් භික්ෂූන් දල්හි කර්ම උපසම්පදාවෙන්ද යෝගාශ්‍රම මූලස්ථානයේ ප්‍රධාන අනුශාසක මාහිමිපාණන් වහන්සේ විසින්ම ඇතුළත් කරගත යුතුය. නාහම් භික්කවේ අඤ්ඤං ඒක ධම්මම්පි සමනුපස්සාමි යං ඒවං මහතෝ අනත්ථාය සංවත්තති යතයිදම් භික්කවේ පාපමිත්‍රතායි වදාළ හේයින් සර්වානාර්ථයට හේතු වූ ප්‍රාපමිත්‍ර ආශ්‍රය විසකුරු සපොන් මෙන් බැහැර කොට සුද්ධා සුද්දේහි සංවාසං කප්පියව හෝ පතිස්සතායි වදාළ ධර්මයට අනුව තමාද ලජ්ජී ධර්මයේ පිහිටා එබඳු වූ ලජ්ජීන් සමගම ධර්මාමිෂ සම්භෝගවල යෙදිය යුතුය. කල්ලට සුදුසු පරිදි සිකපද මැඩීමට කිසිවෙකුට කිසි ඉඩක් නොලැබෙන පරිදි පංචසතික සංගායනාවේදී තබා වදාළ සංඝඥාත්‍ය සිහි කොට කුඩා මහත් කිසිදු සිකපදයක් නොකඩවා ප්‍රාතිමෝක්ෂ සංවර සීලය රැකිය යුතුය. ඉන්ද්‍රිය සංවරය ආජීව පාරිශුද්ධිය පස්විකුම් සීලේද හොඳින් අසා බලා දැනගෙන කිකීව අණ්ඩං යනාදී ගාථාවලින් දැක්වෙන පරිදි හොඳින් රැකිය යුතුය. වත්තං න පරිපූර්ෙන්තෝ න සීලං පරිපූර්ති යනාදී ධර්මයන් සිහි කොට තේර මජ්ක්‍ධිම නවක හැම භික්ෂූන්ම කුදුමහත් සියලුවත් පිළිවෙත් හොඳින් දැන උගෙන අනතිමානීව අනලස්ව සම්පූර්ණ කටයුතු. ගෝචර අගෝචර ආචාර අනාචාර පැවතුම් හා කුහනාදී වංක ප්‍රතිපදා පිළිබඳව දැක්වෙන කරුණු හොඳින් දැන උගෙන දලදනු ගති හා කොහොන්වත් නොපුරා ශාන්ත දාන්ත වූ උජුපටිපන්න භාවයෝ පුරුදු කළ යුත්තාහ. ගම් වැදීම් බණකීම් ආදී අසා කටයුතු දෑ හොඳින් දැනගෙන හිතුවක්කාරකම් නොකොට උපාධ්‍යාදීන්ගේ අවසරයේ පරිදි ඒ දෙෙහි යෙදිය යුතුය. නිද්දාරාමතා භස්සාරාමතා ඝනසංගනිකාරාමතාදී ශාසන පරිහානිකර ධර්මයන්හි නොයේදී දෙතිස් කතාවන්ගෙන් තොරව අප්පිච්ඡ කතාදී දශකතා වස්තු වලින් පමණක් ඒ අවස්ථානුකූලව කතා පැවැත්වීමෙහි යෙදිය යුතුය. දිනක් පාසා දස ධම්ම සූත්‍ර අනුමාන සුත්තාගත කරුණු හොඳින් උගෙන නිතර මෙනෙහි කළ යුතුය. පර්යාප්තියෙන් වෙන්න ප්‍රතිපත්ති ප්‍රතිවේධ ශාසනද්වය වඳවන හේයින් ධර්ම විනය පිළිබඳ මනා දැනීමක් ලැබෙන තුරු පර්යාප්ති ධර්මයේ උද්ඝාණය ධාරණයද කළ යුතුය. ප්‍රත්‍යදායකයන්ගේ පිරිත් ආරාධනා ධර්මදේශනා ආරාධනා ආදිය සුදුසුසේ සලකා අනනුලෝමික ගිහි සංසර්ගයේ සිදු නොවනසේද කුල දූෂණ ආදියට හසු නොවනසේද ඔවුන් සමග සම්බන්ධය පැවැත්විය යුතුය. දැන් අපි කියවන්ට ලැබුණේ මේ යෝගාශ්‍රමයේ කතිකාවත දිනචරියාව. දිනචරියාවේ කතිකාවත පළවෙනි කොටස. එන අපි ඒ කියන්නේ ගිය පාර ඉවර කරලා තියෙන්නේ කතිකාවත් මේ දිනචරියාව ඉවර කරලා තියෙනවා.
මගේ සටහන් වෙනස් හැබැයි. යෝගාවචර දිනචරියාව තමයි කියවලා තියෙන්නේ මේ කීපාර කොමාරින් 13 කුටි අමරුකින් දැක්ක අහලා වැඩ කරන එක ලේසි. ඉතින් අපි මේ අංකයට විනාඩි 10ක් විතර අරගෙන තියෙනවා. අපි ඊට පස්සේ යනවා මොකද 13 කුටි අමරුන්ට පස්සේ ආයෙත් යාප් වෙන්න වෙන්නේ මේ අපිට සංගීති සූත්‍රය කරුණා කරලා අර තිකනිපාතේ ඊගාවට එදා කියපේකේ ඉතුරු කෑල්ල සභාවට ඉදිරිපත් කරන්නයි කියලා කියනවා. දුක්ඛ විසංඛාර දුක්ඛ විපරිණාම දුක්ඛ කියලා මගේ සටහනක් තියෙනවා. මම හිතන්නේ එතෙන් යනකම් කියවලා ඊගාවට තියෙන එක අපිට ඉදිරිපත් කරાવી කියලා අපි බලාපොරොත්තු වෙනවා. අවසරයි සෝන්ස. දීඝනිකාය පාටික වර්ගයේ සංගීති සූත්‍රය තික නිපාතය 364 පිටුව. අත්තිකෝ ආවසෝ තේන භගවතා ඥානතා පස්සතා අරහතා සම්මා සම්බුද්ධේන තයෝ ධම්මා සම්මදක්ඛාතා තත්ථ සබ්බේ හේව සංගායි තබ්බං න විවදි තබ්බං යත ඉදම් බ්‍රහ්මචර්යං අද්ධනියං අස්ස චිරට්ඨිතිකං තදස්ස බහුජන හිතාය බහුජන සුඛාය ලෝකානුකම්පාය අත්තාය හිතාය සුඛාය දේව මනුස්සානං කතමා තයෝ ධම්මා. එවත්නි අරහත් වූ සම්්‍යක් සම්බුද්ධ වූ දන්නා දක්නා ඒ භාග්‍යවතුන් වහන්සේ විසින් මොනවට වදාරන ලද දහම් තුනක් ඇත. එහි සියල්ලන් විසින්ම යම්සේ මේ සසන බොහෝ කල් පැවතිය හැකි වන්නේද බොහෝ කල් සිටුනෙක් වන්නේද එසේ සමගව ගැයිය යුතුය. එය බොහෝ දෙනාට වැඩ පිණිස බොහෝ දෙනාට සුව පිණිස ලෝට අනුකම්පාව පිණිස දෙව් මිනිස්නට යහපත පිණිස වැඩ පිණිස සුව පිණිස වන්නේය. ඒ කවර දහම් තුනක්ද යත්. තීනි අකුසල මූලානි ලෝභෝ අකුසල මූලං දෝසෝ අකුසල මූලං මෝහෝ අකුසල මූලං. තීනි කුසල මූලානි අලෝභෝ කුසල මූලං අදෝසෝ කුසල මූලං අමෝහෝ කුසල මූලං. තීනි දුච්චරිතානි කාය දුච්චරිතං වචී දුච්චරිතං මනෝ දුච්චරිතං. තීනි සුචරිතානි කාය සුචරිතං වචී සුචරිතං මනෝ සුචරිතං. තයෝ අකුසල විතක්කා කාම විතක්කෝ ව්‍යාපාද විතක්කෝ විහිංසා විතක්කෝ. තයෝ කුසල විතක්කා නෙක්ඛම්ම විතක්කෝ අභ්‍යාපාද විතක්කෝ අවිහිංසා විතක්කෝ. තයෝ අකුසල සංකප්පා කාම සංකප්පෝ ව්‍යාපාද සංකප්පෝ විහිංසා සංකප්පෝ. තයෝ කුසල සංකප්පා නෙක්ඛම්ම සංකප්පෝ අභ්‍යාපාද සංකප්පෝ අවිහිංසා සංකප්පෝ. තිස්සෝ අකුසල සංඥා කාම සංඥා ව්‍යාපාද සංඥා විහිංසා සංඥා. තිස්සෝ කුසල සංඥා නෙක්ඛම්ම සංඥා අභ්‍යාපාද සංඥා අවිහිංසා සංඥා. තිස්සෝ අකුසල ධාතුයෝ කාම ධාතු ව්‍යාපාද ධාතු විහිංසා ධාතු. තිස්සෝ කුසල ධාතුයෝ නෙක්ඛම්ම ධාතු අභ්‍යාපාද ධාතු අවිහිංසා ධාතු. අපරාපි තිස්සෝ ධාතුයෝ කාම ධාතු රූප ධාතු අරූප ධාතු. අපරාපි තිස්සෝ ධාතුයෝ රූප ධාතු අරූප ධාතු නිරෝධ ධාතු. අපරාපි තිස්සෝ ධාතුයෝ හීන ධාතු මජ්ජිම ධාතු පනීත ධාතු. තිස්සෝ තණ්හා කාම තණ්හා භව තණ්හා විභව තණ්හා. අපරාපි තිස්සෝ තණ්හා කාම තණ්හා රූප තණ්හා අරූප තණ්හා. අපරාපි තිස්සෝ තණ්හා රූප තණ්හා අරූප තණ්හා නිරෝධ තණ්හා. තීනි සංයෝජනානි සක්කාය දිට්ඨි විචිකිච්ඡා සීලබ්බත පරාමාසෝ. තයෝ ආසව කාමාසවෝ භවාසවෝ අවිජ්ජාසවෝ. තයෝ භව කාම භවෝ රූප භවෝ අරූප භවෝ. තිස්සෝ ඒසනා කාමේසනා භවේසනා බ්‍රහ්මචර්යේසනා. තිස්සෝ විදා සයෝ හමස්මීති විදා සදිසෝ හමස්මීති විදා හීනෝ හමස්මීති විදා. තයෝ අද්ධා අතීතෝ අද්ධා අනාගතෝ අද්ධා පච්චුප්පන්නෝ අද්ධා. තයෝ අන්ත සක්කායෝ අන්ත සක්කාය සමුදයෝ අන්ත සක්කාය නිරෝධෝ අන්ත. තිස්සෝ වේදනා සුඛා වේදනා දුක්ඛා වේදනා අදුක්ඛම සුඛා වේදනා. තිස්සෝ දුක්ඛතා දුක්ඛ දුක්ඛතා සංඛාර දුක්ඛතා විපරිණාම දුක්ඛතා. තයෝ රාසි මිච්ඡත්තනියතෝ රාසි සම්මත්තනියතෝ රාසි අනියතෝ රාසි. රාශි තුනක මිත්‍යාත් වනියත රාශිය වරහන් ඇතුලේ නියත මිසදිට හා ආනන්තර්ය කර්ම. ඊට පස්සේ සම්‍යක් ත්වනියත රාශිය වරහන් ඇතුලේ සතර ආර්ය මාර්ගය. අනියත රාශිය අවශේෂ ධර්ම. ඒක කරන් තියෙන සංස.
ආයතරක් කියන්නේ ටිකක් අලුත් වචන ටිකක් තියෙනවා. එහෙමයි. මිච්ඡා මිච්ඡත්තනියතෝ රාසි හොඳයි. සම්මත්තනියතෝ රාසි සම්මත්තනියතෝ එහෙමයි. හොඳයි. අනියතෝ රාසි සිංහලත්තේ මිත්‍යත්වනියත රාශිය වරහන් ඇතුළේ නියත මිසදිට හා ආනන්තර්ය කර්ම හොඳයි. සම්මක්ත්වනියත රාශිය සතර ආර්ය මාර්ගය හොඳයි. අනියත රාශිය අවශේෂ ධර්ම මේකම සමහරලාට මේ මිච්ඡත්ත සම්මත්තනිය කියන දෙකේදී සම්මත්ත නියාමයේ කියලා තියෙනවා ඥායසාදිගමයි කියන එක මම පාරේ මේ උගා පාරවල අපිට යෝජනා වෙනවා ඒ ඔක්කොම බැහැර කරලා කෙටිම ඝර්ෂණයේ අඩුම ලීස් ෆ්‍රික්ෂනල් පාත් එකට කියනවා සම්මත නියාමයේ කියලා. ඉතින් ඒක එක සැරේම ඉපදෙනකොටම කාටවත් ලැබෙන්නේ නැහැ. සෑහෙන ගාණක් අත ගාලා මේ පැත්තට යන්නේ මේ අතර මේ පැත්තට යන්නේ මේ අතර කියලා තේරෙනවා. ඒකට මිච්ඡත්තනිය කියලා කිව්වොත් එහෙම එකක් හිතන්නෙම නැහැ කවදාකවත් එහෙම ගැලවුම් මාර්ගයක් තියෙනවා කියලා. ඉතින් ඒක නිසා මොකක් හරි කමන්නේ ඒ වෙලාවට හම්බෙන මේ සැප හම්බෙන මොකක් හරි ගන්න. ඉතින් ඒක තමයි සාමාන්‍ය ක්‍රමය. ඒකට කියනවා හෙඩොනික් ප්‍රින්සිපල් කියලා කියනවා නැත්නම් ප්ලෙෂර් ප්‍රින්සිපල් කියලා කියනවා සැප හොයනවා. ඉතින් ඒක තමයි තිරසනාට මිච්ඡත්තර මොකක්වත්ම නැහැ. ඉතින් ඒක නිසා යාට මිත්‍යා දෘෂ්ටිය එතන ගාම ආනන්තරය අකුසල කර්ම කියන දේවල් අදාළ නැහැ. ඒවල කවදාකවත් සම්මත නියමයක් තියෙන කවදාද නැහැ. ඉතින් ඒක තමයි බටහිර දිහා බලනකොට පේන්නේ. බටහිර අධ්‍යාපන ක්‍රමයේ හෝ මොනම පද්ධතියකවත් සම්මත නියමයක් නැහැ. ඒකට කියන්නේ එහෙම එකක් නැහැ. ඔය තියෙන එකේ ඔය හොඳ පැත්තේ පැත්ත මේ පැත්ත පෙරලා බලලා හිටියට ගොජේම තමයි අත ගන්න. ඉතින් මේ සම්මත නියාමයටම වෙන්න ඕනේ කිං කුසල ගවේෂී කියන්නේ. කිං සත්‍ය ගවේෂී. ඒක බුදුජානන් වහන්සේට භවිෂත් කාලෙම තිබුණා. මේ ඔක්කොටම මම දක්ෂයි. හැබැයි මේක හරියන්නේ නැහැ. මං හොයන්නේ මේක නෙවෙයි කියලා. ඉතින් අන්න ඒක නිවනදී ලැබිච්ච එකක්ද නැත්නම් නිවන ලැබීමට හේතුවක් වුණාද කියන එක පස්සේ කල්පනා කරලා බැලුවොත් ප්‍රශ්නයක්. නිවන් ලබන්න ඉස්සලා කල්පනා කරුවොත් ඒක තමයි එකම හේතුව කෙනෙක් නිවන් දකින්නේ. මිච්ඡත්ත නියාමයේ සම්මත්ත නියාම. ඉතින් සම්මත්ත නියාමයට වැටෙන්න කල්යාණ මිත්‍රාශ්‍රයේ සත්පුරුෂ සංසේවනයේ ධම්මානුධම්ම ප්‍රතිපatti යෝනිසමංස්කාරය කියන මේ හතර අවශ්‍යයි. ඒ නිසා මේ හතරට කියනවා ධම්මචක්ක කියලා. මේ ධම්මචක්කය පහළ වෙන්නේ සම්මත්ත නියාමයට පෙන්නඳ සම්මත්ත නියාමයේ නිසා ධම්මචක්කය පහළ වෙනවා. නැත්නම් ධම්මචක්කය කියන පෙරාත්මය කළ දේවල් ධම්මචක්කය මේ ආත්මේ කරන්න දෙයක් නැහැ. කල්යාණ මිත්‍රාශ්‍රය ලැබීම, සද්ධර්ම ශ්‍රවණය, සත්පුරුෂ සංසේවනය, යෝනිසමංස්කාරය. ඉතින් ඒක හැමතැනම තියෙනවා. කවුරුත් ගන්නෑ. ඔක්කොමලා හොයන්නේ මිච්ඡත්ත නියාමයේ දිගේ. ඒක නීතාර්ථ නීයාර්ථ කියලාත් එක විදිහට පෙන්නනවා. මේ මතු පිට මුහුණත වටිනාකමට පුදුමාකාර මත්තිලක් ලෝකේ තියෙන. භව රෝගය සදනා රූපෙට මත්ති. ඇයිද ප්‍රේම කලේ. ඉතින් ප්‍රේමේ නැත්නම් කොහොමද කරන්නේ මොනවාක්වත්. මොකක් හරි මොටිවේෂන් එකක් තියෙන්න ඕනේ. මොකක් හරි ප්‍රේමයක් තියෙන්න ඕනේ. නැත්නම් කරන්න බෑ. ශ්‍රද්ධාව අපි ඇති කරගන්නේ ඒ බලාපොරොත්තු වෙන ප්‍රේමෙට. ඉතින් ඒක මිච්ඡත්තයි. අපි මේ අතෙන් යන්න ඕන කියලා යන්න හැදුවා නම් ගියොත් අපායමයි. කිසිසේත්ම කවදාකවත් අපි හිතන තරකට ගිහිල්ලා එතන සුගතියක් ලැබලා නැහැ. ඒ කියන්නේ අපි සෑහෙන දුරට අපිට අවශ්‍ය දේ ලැබිලා තියෙන්නේ. මොකද්ද ලැබිලා තියෙන්නේ? අන්තිමට බලනකොට අර හිටියා වගේම ආත්‍තිගත තත්ත්වය කියන්නේ අපේ චිත්තන රටාව ඇතුලේ සම්මත්ත නියාමයේ කියන එක නැහැ. උදාහරණයක් වශයෙන් කියනොත් 1956 ඉස්සර ලංකාවේ එකම කෙනෙක් ගාවක් තිබුණේ නැහැ. මේ ආත්ම නිවන් දකින්න පුළුවන්, භාවනා කරන්න පුළුවන්, භාවනා මධ්‍යස්ථාන හදන්න ඕනේ, කමඨාන් සුද්ධ කරන්න ඕනේ කිව්වොත් ගහන සයිස්. ඒ මොකද ත්‍රිපිටකයක් නැහැ, පැවිද්දෙක් නැහැ, පන්සලක් නැහැ, පහනක් පත්තු කරලා දඩ ගහනවලු. ලන්දේසි නීතිය අනුව තෙල් නාස්ති කරනවා කියලා. බල්ලෙක් මරුණත් බල්ලෙක් හදනවනම් ඌටත් බදු ගෙවන්න ඕන. මරාල බද්ද, බලු බද්ද, ගස් බද්ද කියලා පොල් ගහක් අත්ත වෙනවනම් ඒකට බදු ගෙවන්න ඕන. මරුණොත් මැරිච්ච මනුස්සයගේ 4 එකක් ආණ්ඩුවට දෙන්න ඕන. මරාල බද්ද. ඉතින් හොරෙන් වල්නවා. කියන්නේ නැතුව. එතකොට වෙන දඩයක්. පහන් පත්තු කරන්න තහන. ඉතින් එහෙව් ලෝකෙක 56ට ඉස්සෙල්ලා තිබුණේ මිච්ඡත්තේ විතරයි කියලා කිව්වට ඒකේ ඉඩ තිබුණා. ඒකේ බීජේ තිබුණා සම්මත්ත නියාමයට මතුවෙන්න. මේ අපේ પરම්පරාව මතුනේ මේ සම්මත්ත නියාමයේ තියෙන යුගයක තාම ඇස්සරිලා නැහැ.
ඒ කියන්නේ කොරෝනා එක සැරමදි. සුනාමි එක තව සැරමදි. ඉතින් ඕවා ටිකක් එයි තව මම ඒත් ඕම් ප්‍රවේශමෙන් කතා කරන්න ඕනේ 100%කට සම්මත නියාමේ එන්න බෑ. ඒක වෙන්න බැරි එකක්. හරියට අපි කිව්වොත් එහෙම දිග සීසෝ එකක් තියෙනවා. ඒ සීසෝ එකේ මැද සීසෝ එක දරන අක්ෂය ඒකට කියන්නේ උතුරු කට්ට වගේ. ඒක සීසෝ එකට වැඩි දික් වෙන්න බෑනේ. ඒක අංශයක් විතරනේ අංශුවක් විතරයි. එක ලක්ෂයක් විතරයි. ලක්ෂ්‍ය තමයි එහෙම යන්නේ. ඒ ලක්ෂ්‍ය සීසෝ දණ්ඩට වැඩි ලොකු වෙන්න බෑ. ඒකට සීසෝ කියන්නේ නැහැ. ඒ නිසා සම්මත නියාමයේ හරියට අර දණ්ඩ උස්සගෙන ඉන්න මැද මම දන්නේ ඒකට කියන්නේ මොකද්ද කියලා මේ පට්ටරේට මේ ඈ ධරේද මම අහලා තියෙනවා ඒ ධරේ මේ මුළු දණ්ඩ සම්පූර්ණ බර උස්සනවා. මේ දණ්ඩේ වැඩේ තමයි එහාට මෙහාට දඟලන එක. අපි අඩේ කියලා කියන්නේ. කාර් එකක් උස්සන්න ඕනෙච්චාම අඩයක් තියලා අඩේට සාපේක්ෂව උස්සනනේ. සීසෝකේ තියෙන දෙපැත්තම සමානයි. ඒක සෙල්ලමට හදන එක. ඒක ධරය කවදාකවත් සීසෝ දණ්ඩට වැඩි ලොකු වෙන්න බෑනේ. අර ඒ ධරය වගේ තමයි ලෝකේ සම්මත නියාම. ඉන්න හරියක් මිච්ඡත්ත නියාමයි. ඉතින් ඒගොල්ලේ මිච්ඡත්ත නියාමේ සාධාරණීකරණයි මේ ලෞකික ඥාන හදාගෙන තියෙන්නේ. ලෞකික උපකරණ හදාගෙන තියෙන්නේ. ලෞකික නීති පද්ධති තියෙන්නේ. ඉතින් මේ සම්මත නියාමේ තියෙන ස්වභාව ධර්මයේ. ඒක මේ කවුරුත් කරන්න ඕන කමක් නැහැ. ඒකට කවුරුත් නායකයෙක් අවශ්‍ය කරන්නේත් නැහැ. මේ ගඟකට පල්ලෙහාට ගලපන් කියන කවුරුත් උපදෙස් දෙන්න ඕනේ නැහැ. කුරුල්ලෙකුට මේ පියාඹන ගමන් චුක් ගාලා කක්ක බෙට්ටක් දාන්න උගන්වන්න ඕනේ නැහැ. ඒව මේ ඔය මොන විද්‍යාඥයලට උගන්වන්නේ. ඉගන්නන්න හිතුවනම් මේක උගන්වන්න පුළුවන් උගන්වන්න ඕනේ කියලා වැඩෙනවා මිච්ඡත්ත නියාමයට. ඒකයි සරුවචනාංශ ඉස්සෙල්ලා උගන්වන්න නැති වෙන්න හිතලා තියෙන්නේ. හරියටම කලින් පාලච්ච සිකියුඑස්බු ආදී සරුවචනාංශලා උගන්වලා නැහැ. ඒගොල්ලෝ ගාවට කැලේට යක්ෂෝ ඉන්නවා මේ කැලේ පිසාචෝ ඉන්නෝ ඔන්න වෙන ගිනි අගුරක් වෙච්චාවයි කියලා ආපු කට්ටියට මේක කොච්චර කෙරුවත් අනිත්‍ය දුක්ඛ අනාත්තයි කිව්වා කියපුවා රහතන්. ඉතින් ඒ බුදුවරු කල්ප ආයුෂ් කල්ප ලක්ෂයක් විතර තිබිලා තියෙනවා වසර. ඉතින් ඒ නිසා ඒ ශාසනය ගොඩක් කල් පැවිදිලා තියෙන හැබැයි සරුවචනන්සේ පහළ නැතුණාට පස්සේ සම්බත්ත සම්මිත්ත ගෝලියෝ නැතුණාට පස්සේ ආය කවුරුත් ශාසනයක් තිබුණේ නැහැ. අපේ මේ ගෞතම සරුවචන් වහන්සේ එහෙම හිතුවා ඉස්සල්ලා මේක උගන්වන්න බෑ. මොකද ඔක්කොටම ඕනේ මිච්ඡත්තේ. ඔක්කොටම ඕනේ කොහොම හරි ආබල්ලාබම් පේසන් නිකන් ඉන්න බෑ කොහොම හරි අරකින් හරි මේකෙන් හරි අරුවට වැඩිය කීයක් හරි හොයාගන්න. ඉතින් අර ත්‍රිවිලර් එක ලියලා තියෙනවා මේ කවුරුත් කැමති අපි දිනුනට හැබැයි ඒගොල්ලගේ මට්ටමට නොගොහි. අපි ආශිර්වාද කරනට සෝපත්ය හැබැයි මගේ මට්ටමට නොගොහි ආවොත් මේ කුඩුම්බේ ගායිම කඩලා දාන්න. මේ සෝපත්ය පොසත්ය මගේ මට්ටමට බෑ. ඒකෝටනේ මට පුළුවන් ඔබට ආශිර්වාද ගන්නන්න. ඒ හැම කෙනාම අපේ දිනුනට කැමති හැබැයි එයාගේ මට්ටමට යන්නේ නැති ඒ නිසා දිනු වුණාට ආශිර්වාද කරපුවාට පේන්න අරින්න එපා. ඒකට ඒගොල්ලන්ගෙත් වලිගෙ තද වෙනවා. ඒගොල්ලොම අපි කුඩුම්බේ ගාවින් කඩලා දානවා. ඒකයි ඔය ස්වයං මේ ක්‍රමානුව ඉදිරියට යන මනුස්සයට එච්චර කරදර නැහැ. ඒ කවුරු හරි ආශිර්වාද කළා දිනු වෙනවනේ. ඒ ආශිර්වාද කරපෙන්න මට්ටම උඩ ගිය ගමන් man missing. මේ යුද්ධ බිමේ man missing කියලා කියන්නේ මනුස්ස නැති වෙලා. හොඳ සිංහල වචනක් තියෙනවා මට මතක නැහැ. අතුරුදාන් වෙලා. යුද අතුරුදාන් කරනවා. ඒ නිසා ස්වයම්භුව කරගෙන යන මනුස්සයට එහෙම එකක් ඇත්තන හැබැයි ඉතින් මුළු දිගටම කැලේ එලි කරගෙන යන්න ඕනේ. ඉතින් ඒක වෙන්න ඇති සරුවචනංශ ඉස්සලා ධර්ම දේශනා නොකරන්න හිතුවේ මොකද මිනිස්සු මිච්ඡත්තට කැමති. මේ මම මේ අකුල දාපු මේ කොලෙත් තියෙන්නේ මේ දුක හදාගෙන කන හැටි. මිනිස්සයා සතුටින්ම වඩා දුක හඹාගෙන යන අපි. ලෝකේ තියෙන එච්චරයි මේ කෙටි මාර්ගයේ ඒකායන මාර්ගයේ තියෙද්දි වටේ කරකිනවා. දැන් ඉතින් අර වෙලා තියෙන්නේ බෞද්ධයාට මේ ඒකායන මාර්ගයක් තියෙන බව දන්නකම. ඉතින් ඒකට කට්ටියට කොහමඩක්වත් වතුර පුරවන්න හිල් භාජනයට බව දන්නවා. මොකද සරුවචන සෛල මේක පෙන්නලා දුන්නනේ කරුමෙට. මිච්ඡත්තේ නෙවෙයි ඒකද සම්මත නියාමයක් තියෙනවායි කියලා. ඉතින් ඒක තේරෙන්නේ සම්මත නියාමයට එන්න බලව විපස්සනාවේදී. එතෙන්ට යනකම් ඔය භංග ඥාන බයතුපට්ඨාන ඒ ඥාන පහළ වෙනකොට හිතනවා අනේ ඔයිට වැඩිය ලේසි අප්පා මේ සාමාන්‍ය ක්‍රමෙට කසාදයක් බැඳගෙන ඔය ඉන්න එක ලේසි. රැයට කාලා බුදිය ගන්න එක ලේසි. මේ මොන කරදරයක්ද මේ තනියදී බුදියන්නයි රැයට නොකයින්දයි වැඩිය හොඳයි.
ඉතින් ඒ නිසා හෙඩොනික් ප්‍රින්සිපල් කියලා කියන එකට ප්ලෙෂර් ප්‍රින්සිපල් කියලා කියන එකට මනුස්සයා ඉන්නේ සැප සොයන මාර්ගයක. ඉතින් මේ සැප දෙන්නම් සැප කියලා කී දහහක් අපිට පොරොන්දු වෙලා ඉන්නවද බලන්න පත්තරක් දිගාරලා ඔයාලට මෙතනින් සැප ඕන නම් අපි දෙන්නම්. මෙන්න. ඉතින් උගේ ගෙදර ගිහලා බලන්න ඌගේ මේ ගෙදර මරගාතයක් තියෙන්නේ. ගෙදරට ලෝකෙට පරකාස මේ ඇඩ්වර්ටයිස්මන්ට් දාලා තිනවා අර විවාහ ප්‍රශ්නයක්ද තියෙන්නේ චිත්තවසක සියද දූපේ දෝනේ ඔබ අතහැරගේ ප්‍රෙම්මතිය නැවත ගෙන්න ගන්න ඕනද බලු කුක්කියක් වගේ වලි ගෙවනවා නා රසාවක් දෝන කරලා තියෙන මොනවද ඕන ගන්න මට කියන්නකෝ හරි ගියාම ගාස්තු එක මේ පැත්තේ මනුස්සෙක් හිටියා දැන් ෆොටෝ එක දාන්නේ ඉතින් ෆොටෝ එක දාන්නේ තා ඔළුවත් එක්ක දැන් ඔළුවේ අර උඩ කෑල්ල කපලා දාන්නේ මොකද ඒ දවස්වල පැවිද්ද දැන් ගිහි වෙලා දැන් ඒ නිසා ඒ කෑල්ල කපලා අර පරණ කෑල්ල විකුණන දාන ෆොටෝ එක චිත්තවසක සියද දූපේ. ඉතින් මේ මිච්ඡත්තේට තියෙන තැන තමයි ආර්ථික විද්‍යාව කියන්නේ. ඔය මිච්ඡත්තේ නගා සිටීමමයි දේශපාලනික කියන්නේ. ඔය මිච්ඡත්තේටමයි සමාජ විද්‍යාව කියන්නේ. ඉතින් මම කරලා තියෙනවා කෝස් එකක් ඔය සෝෂල් සයන්ස් ඒකෙදී ඇඩල්ට් සයිකොලොජි කියලා. ඉතින් ඒකෙදී පෙන්ලා දෙන මිනිස්සු මේ ගෑණිට කියන්න ඕන ඉච්චාම নানা ආකාර පොත් දාගන්න හැටි මම මෙහෙමයි කියලා තනි කර මිච්ඡත්තේ දාන්නේ. අපි කියනකොට කරන්න ඕන දේ කරනවා ඊට පස්සේ කියන්න ගියාම ලීචියටත් පාසුවටත් දැන වැරදි කරනවා එහෙම වුණත් නිදහසටත් කරුණු කියනවා නැත්නම් හදලා කියනවා ඔච්චරයි සමාජ විද්‍යාව කියන්නේ ඉතින් මේ සම්මත්ත නියාමයේ කියලා කියන්නේ ඔක්කොම පිස්සු කෙලිද්දි ඔක්කොමලා පිස්සු කෙලිද්දි ගඟට ගිහලට යන ක්‍රමය ඉතින් ඒක බලනකොට හරි පළල් අපි හිතන තරම් අර අඩේට වගේ පුංචි එකක් නෙමෙයි මේ හැමතැනම තියෙනවා. ඉතින් ඒකට මේ ළඟදී ලියපුවා මම එකතු කරනවා ඉඳපු ගමන් මේ එක එක වැඩ කරන ගමන් මම ඔය තියෙන එකේ පිස්සු වැඩ. ඒක ලියලා තියෙනවා මේ ටාઓයිසම් වල ඒ ලාओත්සු ලියලා තියෙනවා පානතන්ත්‍ර 4ක්. පළවෙනි එක ස්වභාව නියාමයට ඉඩ දෙන එක. ඒකේ තියෙන ටාઓයිසම් කිය. වෙන දෙයකට හැඩ ගහනවා. අපි යන්නේ දේවල් හැඩ ගහන්න. ඉතින් ඒක බැරි වුණාට පස්සේ නායකත්වයකට ඒක තමයි නායකත්වයේ ලෝකේ කාටවත් පේන්නේ නැහැ කවුද මේ නායකයයි කියලා. මේ ලෝකේ එන දෙයට බුණ දුන්නා. සර්වඥාන්සේ දේශනා කරා 60 දෙනෙක් ධර්ම ප්‍රචාරයට යන දෙන්නෙක් එකපාර යන්න එපා. ගියොත් අර අයියා වෙන්න මේ රහතන් වහන්සේලා. උඹට දන්නේ එක උඹ කියපන්. දෙන්නෙක් යන්න එපා. පොලිස් කාරයෝ ට්‍රැෆික් ඉන්නවනම් තනියෙන් ඉන්න එපා. දෙන්නෙක් ඉන්න ඕනේ. ඇයි ඒ? දන්නව මොකද්ද කාරණාව කියලා. මොකද ඒගොල්ලෝ සම්මත නියමයට යන්න හදන කට්ටිය නෙවෙයි. ඉතින් ඒක නිසා මේ සබහා ධර්මයට ඉඩ දෙනවා කියලා කියන්නේ කිසිම නායකත්වයක් නැහැ. ඔය කෙනෙකුට කියනවා ඔයගොල්ලෝ ඉමෝෂනල් ලිටරසි තියාගන්න. ඔයගොල්ලෝ දැනගෙන ඉන්න අනිත් මිනිස්සුත් මිනිස්සුયો හංගලා වසංගලා ඕනේ නැහැ. වසංගලා කරපම් ප්‍රශ්නයක් නැහැ. හැබැයි මේ අනිත් මිනිස්සුන්ගේ විවෘත භාවයට හෝ දේවල් වලට ඇඟිලි ගහන්න යන්න එපා. නීති දාන්න එපා. ඉතින් මේක වරදින වල හුඟ වෙලා. ටාවිසම් අපේ නැති වෙනවා. ඒ කියන්නේ මේ ලෝක බුද්ධජානනාංශ කිව්වේ මේ චිත්ත නියාම සහිත පංච නියාම ධර්ම ලෝකේ නැති වෙනකොට ಗುಣ මත වෙන්න පටන් ගන්නවා. එක්කෙනෙක් සබාවක සමිතියක එක්කෙනෙක් මේ ටාවිසම් දැනගෙන පුළුවන් තරම් විනිවිද පේන ප්‍රජාතන්ත්‍රවාදී එහෙම නැත්නම් කාටත් ශ්‍රමයේ බෙදලා දෙන්න වැඩට ගියාම ප්‍රශ්නයක් ආපු ගමන් අනික් කට්ටිය කියනවා අසවලාගේ ගුණයට සලකලා අසවලාගේ ගුණයට සලකලා මේක මෙහෙම වෙන්න ඕනේ කියලා ටාවෝයිසම් කෙලසෙනකොට අපි වචෙන් කරන කෙලවෙනකොට ගුණේ විශ්මතු වෙනවා. ගුණේ විශ්මතු වෙනවා කියලා කියන්නේ අර සම්මත නියාමයේ තියෙන චිත්ත නියාමයට අතුරුපසක්. එහෙම නැත්නම් කොණක්. මිසක්ක සම්මත නියාමයේ කියලා අපි මෙතන ගන්න ඔය ටාවෝයිසම් නන් නෙවෙයි. ඒක නෙවෙයි. දැන් ගුණය දැන් මේ මිනිස්සයාට අපි කියන අසෝලා නම් ආය මෙහෙම දැන් අපි ඥානාරාම ස්වාමීන් තියාගෙන ඉනවා. ඥානාරාම ස්වාමීන්ගේ දුර්ගුණ නැත්තම් නුගුණ වගේක් නැත්තම් අඩුපාඩුකම් තියෙනවනේ මොකද මනුස්සකමනේ. එතකොට ඒ සම්මත නියාමයේ කියන එක නැත්තම් අපිට ආවේශම් පැත්තකට දාමු. ඊට පස්සේ ගුණයක් අරගෙන එක්කෙනෙක් කරදී අපි අසෝලා කිව්වොත් ආය ප්‍රශ්න කරන්නේ අහනවා. එහෙම නැත්තම් ඊගාට සාධාරණ එළියට එනවලු. අපි එකතු වෙලා කතා කරලා බලමු කාට සාධාරණ මොකද්ද කරන්නේ කියලා. ඉතින් සාධාරණ සඳහා ඉතින් ඉන්න කතා අර මෙහෙම උනේ මෙහෙමයි ව්‍යවස්ථා මෙහෙමයි අරයා මෙහෙමයි මෙයා මෙහෙමයි ඒ දැන් තියෙන ඔය සමගිය එහෙම නැත්නම් ඒ සාධාරණ කියන එක කුණු හරප තියෙන්නේ ඇමරිකාවේ ප්‍රාන්ත 50 එක ප්‍රාන්තයක ව්‍යවස්ථාව අනෙක් ප්‍රාන්තයට බලපන්නේ නැහැ. දැන් ප්‍රාන්ත දෙකක් විතර ගංජා වවන්ට අවසර දීලා තියෙනවා.
ප්‍රාන්ත එකක දෙකක සූදු කෙලියයි වෛශ්‍යාවෘතියයි බලංකුයි. තම ප්‍රාන්ත වගේක අයිස් පෙට්ටියක් විතර එකට Tamanට ඕනේ ගංජා ටික වැවුවට ප්‍රශ්නයක් නැහැ. විකුණන්න තහනම්. එක ප්‍රාන්තයක කියනවා මොලේ ක්‍රියාත්මක නැත්තම් මනස මරණයි කියලා සාතික ලියලා දෙන්න පුළුවන් කියලා. දොස්තර. තව එක කියනවා බෑ හෘද වස්තු වැඩ කරනවා මැරෙලා නැහැ. හෘද වස්තු මැරෙලා නැහැ මැරෙනවා කියලා දෙන්න පුළුවන් කියලා. ඉතින් මේ එක එකන අතර තියෙන නීති බලන මේ ඉහළම මට්ටමේ මිනිස්සුන්ට මේ ගූහුලිච්ච දෙක තේරෙන්නේ නැහනේ. මේ සාමාන්‍ය මිනිස්සුන්ට තියෙන ගූහුලිච්ච දෙක තේරෙන්නේ නැහැ. හැබැයි ඒක නියාමේ නීතියේ දැන් අපි නීතිය ඉගෙන ගන්න හරි දේශපාලන නීතිය ඉගෙන ගියොත් ඕක තමයි පෙන්වන්නේ. ඒ දෙක බැලුවොත් මේ හරියට බුදුහාම කියන මේ දෙක මේ මහන්නේ බලට තේරෙන්නේ නැද්ද මේ දෙක එකිනෙකට පච්චනික ධර්ම කියලා. ඉනෙත් ගැලපෙන්නේ නැහැ කියලා තේරෙන්නේ නැද්ද? ඒක ඒගොල්ලෝ එක සාධාරණීකරණ කරන අම්බෝ සාධාරණීකරණ කරන්න ගියාම අහලා ඉවර කරන්න බෑ මිනිස්සෙක්. මේකත් නැති වෙන වෙලාවක් එනවලු. ඒක නැති වුණාට පස්සේ මේ පූජා විදි ඉතුරු වෙනවා කියලා තියෙනවා. අපේ પરම්පරාවේ මෙහෙමයි. අපි ඒක කරගෙන ඉනවා. අපිට අපේ ගුරුනාථට ආවිසම් තේරෙනවා. අපේ ගුරුනාථ ගාව ගුණ තියෙනවා. අපේ ගුරුනාථ හරිම සාධාරණයි. ඒ නිසා ගුරුනාථ කිරීම පින්නපාත යන්න ඉස්සලා පාත්‍රේ අවුවට අල්ලලා යන්නේ. අපි ඒ චාරිත්‍රය කරනවා. ඔය පරණ ගෝලෙක් ආපුවම කියයි යකෝ ගුරුනාථේ පාත්‍රේ හිලක් තිබ්බා. ඒ හිල බලන්නයි මේ අවුවට තියලා අල්ලන්නේ. දැන් තොපේ පාත්‍රේ හිලක් නැතුව ඔය අවුවට තියලා අල්ලනවායි කියලා මේ චාරිත්‍රය කරන එක. එහෙනම් හැමදාම ගුරුනාථ ළඟට කට්ටි ගිහලා ඇඳාට වන්දනා කරනවා. ගුරුනාථට මේ විහාරට යන්න බැරි කමක් ඇති. මටත් ඕක වෙනවා හිට අඬ වෙනකොට. ඉතින් වන්දනා කරනකොට ගුරුනාථ ඉඳ ගන්න තැනක් තියනවලු. ඉතින් ගුරුනාථ නැතුණාට පස්සේ කට්ටිය ඒ තැනට වැඳලා යනවලු. චාරිත්‍රයේ තියෙන බය අප්පා. ඊට පස්සේ ටික කාලයක් ගියාට පස්සේ කවුදෝ අර ඉඳ ගන්න තැන වෙනස් කරලා. අස් කරන කට්ටිය ඉන්නවනේ. මටත් ඕක වෙනවා. ඉතින් අස් කරලා තැනදී අර පුටුවයි මේ පඩික්කමයි තියෙන දෙක වෙන් කරලා තියලා. දැන් ඊගාටෙන પરම්පරාව දැන් නෑ වඳින්න ඕනේ පුටුවටද පඩික්කමට තියලා කට්ටිය පොලිමේ දැන් ගිහලා පඩික්කමට වැඳලා යනවනේ. මොකද ගුරුනාථ ඉන්න කාලේ පඩික්කම අනිවාර්යයෙන් මෙතන තිබ්බා. උන්ට පඩික්කන් රාල කෙනෙක් වෙන්න ඇති. ඉතින් ඊට පස්සේ වඳිනකොට ගුරුනාථේ නෑ පඩික්කමයි මේ ආසනය දෙකම තිබ්බා. පස්සේ ආසනෙද පඩික්කමට වන්දනා කරනවා. ඉතින් පරණ ගෝලෙක් කාඩ් පස්සේ ගෝලු අපි මෙහෙමයි ඒ දෙල්ලන්නේ නෑ අපි පරණ ඒ චාරිත්‍රය කරනවා මේ විදි කරන මොකද්ද චාරිත්‍රය? ඉතින් ඔබ හන්සලා දන්නවනේ පටන් ගන්න කාලේ අපි හැමදාම වන්දනා කරලා එලුකාමද වන්දින. ඔව්. ඉතින් මේ අපි ඒක තමයි මේ කරන්නේ. ඒ ලොකුහාමර වෙන ලොකුහාමර ආසෙන්ට වැන්ද දැන් පඩික්කවට වදිනවා. ඉතින් අර මනුස්සය බැලුවලු මේ පස්සේ ආව මනුස්සය අපිටත් උගන්වන්න එනවා මේ චාරිත්‍ර විදි ටිකක් අල්ලගෙන මේ තියෙන අද තියෙන චාරිත්‍ර විදි සේරම මහායාන චාරිත්‍ර විදි. ඕක ඔච්චර පනාවේ Hindu ආගමත් එක්ක එකතු වෙච්ච නිසා. තේරවාදී උව නැහැ. හැබැයි අපිත් මෙතෙන්ට ආවේ චාරිත්‍ර හරහානේ. අපිත් දහම් පාසල් ගියානේ. අපිත් යනකොට මල්වට්ටියක් කරන යන්න කැමතිනේ. අපිත් කැමතිනේ සුදු ඇඳගෙන යන්න. අපිත් කැමතිනේ ඉස්කෝලේ පටන් ගන්න ඉස්සලා හාමුදුරුවොත් එක්ක එකතුලා ගාථා කියලා. ඒක කටයුතු කරන්නේ ඉව නරක නෑ. හැබැයි චාරිත්‍ර හරියන්නේ සාධාරණ නැත්තන කියලා මතක තියාගන්න. ওই චාරිත්‍රවල ගර්ගොන දෙවිගොල්ලෝ ඉන්නවා. ඒගොල්ලෝ යක්ෂයෝ. ඕනෙම ගුණහරප චාරිත්‍රයක් කරොත් දෙවි කෙනෙක් ඇවිල්ලා ඒකට ආධාර කරනවා. මොකද මිත්‍යා දෘෂ්ටික දෙවිවරු ඉන්නවා. හැබැයි ඒගොල්ලන්ට සාධාරණෙ පෙන්වන්න බෑ. දෙයියෝ සතු කරන්නේ ඒ දේ කරන අයට විතරයි. සාධාරණේ පිළිබඳව දන්න කෙනාට ගුණය සලකන්න බෑ. අපි මේ වැඩේ කරන්නේ මේ කෙනාගේ මෙන්න මේ ගුණයට කියලා එව්ව බෑ. සාධාරණට ඒක අඳගු නෑ. ඊට පස්සේ ගුණේ සලකන කෙනාට ටාවිසම් නෑ. ඉතින් ඒ හතර ලියනකොට ඒ අර මෙහි ආපු චීනාවුතු කියන ස්වාමීන් වහන්සේ ඇත්තටම ටාවිසම් පිළිගන්නවද කියලා. මොකද පිළිගන්න එක එකක්. නමුත් මේ මිච්ඡත්ත නියාම සම්මත්ත නියාම ගියාම 99%ක්ම මිච්ඡත්තට කැමති. මොකද ඒ කට්ටිය ටාවිසම් පිළිගන්න කැමති නෑ. මේ ස්වභාව ධර්මයේ පටිච්චසමුප්පාදයක් තියෙන බව පිළිගන්න කැමති නෑ. අපි මේ කරන ගුණ අනුව සාධාරණ අනුව චාරිත්‍ර අනුව එහෙම නැත්නම් පූජා විද්‍ය අනුව මට මගේ කුට්ටිය කඩා ගන්න පුළුවන් කියලා මගේ මාන්නේ වැඩි කර ගන්න පුළුවන් කියලා තණ්හා වැඩි කර ගන්න පුළුවන් කියලා දිට්ඨි වැඩි කර ගන්න පුළුවන් කියන අද්දුටුවයි ප්‍රත්‍යක්ෂයි. ඒ ගැන කතා කරන්න එපා. ඒකයි ලොකු සංසි කියන්නේ හාමුදුර කෙනෙක් පටන් ගත්තොත් ඕනම බිස්නස් එකක්. හරි. අය කතා කරන්න දෙයක් නැහැ. හැබැයි මහානකම ඇර. මහානකම හරියන්නේ නැහැ. මොකද ඒ කියන්නේ ටාවිසම් එකනේ. ඒ කියන්නේ බොහොම ස්වභාව ධර්මයක් එක. ඒක බෑ. අපි එක්කෝ
ගුණේ පටන් අරගන්න නැත්නම් ගුණයට තැන් දෙනවා අපේ ගුරුනාචකන කතා කරනවත් ඒවා මේ ත්‍රිපිටකධාරී වේවිය රාධිපති විචිත්‍ර ධර්ම කතික කියන මිසක නම කියන්නේ නැහැ. ඒ තරම් ගුණ කඳක්. හැබැයි ඒ ස්වාමීන් වහන්සේ චරිත කතාව ලියවනම් කියයි. මොකද්ද උනේ කියලා. ඊට පස්සේ සාධාරණේ. ඊට පස්සේ චාරිත්‍ර විදි. ඉතින් අපි ලෝකෙට ඉපදුනේ මම 52 ඉපදුනේ 56 බුද්ධ ජයන්ති ආවේ. එතකොට මේ චාරිත්‍ර ටිකවත් ඒකවත් අපිට පෙන්වන්න බෑ. ඒක මගේ ජීවිතේ තිබුණු ලස්සන වැඩක් ඒකවත් මට පෙන්න මං ඉතින් යනවා බන්දල් යනවා ඉතින් වෙන දේවල් වලට. ඊට පස්සේ මේ ටාවිසම් පෙන්නකොටම තේරෙනවා මේ චාරිත්‍රායි ටාවිසම් දෙකම එකයි. මොකක්වත්ම නැහැ මේ වෙන දෙයට ඉඳ අරගෙන ඉන්නවා බාලදක්ෂෙක් වගේ. මේ මොකද්ද මේ සූදානම් ශරීරي. ඒක තමයි සරුවචනාංශය අප්පමාදේ කියලා කිව්වේ. ඒක බැරි කෙනාට තමයි ඔය ඔක්කොම අනම්මනම් කෑලි ඔය ගුණයයි සාධාරණයයි පූජා විදිතියි. ඉතින් මේ සතිපාසල වගේ සංකල්පයකට මම ගෙනියනවා මේක ඒකට යනකොට අපි පූජා විදි දෙන්නේ නැහැ. මොකද එතකොට ඒක ආගමික න්‍යායකට වැටෙන නිකායකට වැටෙනවනේ. අපි කරන සාධාරණ තියාගමු. සාධාරණ තියාගමු. චාරිත්‍ර කරන්න යන්න එපා. චාරිත්‍ර කරණේව වළක්වන්නත් එපා. ඒගොල්ලෝ කතෝලික නම් කතෝලික චාරිත්‍ර කරපොදේ. මහායාන නම් මහායාන චාරිත්‍ර කරපොදේ. හේනියනක අපි චාරිත්‍ර කරලා පන්ති අපිට බාර දෙන්න අපි කරන්න. ඒක ලස්සන කෑල්ලක් මට මේ වෙනකොට මතක් වෙනවා. ගුණේට පරිසරයේටම එක්කනයි ඉන්නේ. එයා කියන්නේ අනික් කට්ටිය අහන්න ඕන. එහෙම නැත්නම් අනික් කට්ටිය අහනවා බයපක්ෂව. සාධාරණයත් ඉෂ්ට කරන්න ඔක්කොටම බෑ. ඒකට බෙන්ච් එකට නගින්න ඕන කෝට්ටුවේ රජුරෝ කෝට්ටුවේ ඉන්න ඕනේ. එයා තමයි සාධාරණ ඉෂ්ට කරන්නේ. චාරිත්‍රයේ ඕනේ බයියකුල කරන්න පුළුවන්. තාවිසම් වලට අනුකොටත් ඕන කෙනෙකුට කරන්න පුළුවන්. ඒ නිසා අධ්‍යාපන ක්‍රමේ තියෙන්නේ අද එකෙක් රජ කරවලා අනිත් උට කත් අද්දන එක තමයි කරන්නේ. සතිපාසලේ ඔක්කොම රජවරු ඔක්කොම වැසියෝ ඒකට සම්බන්ධ වෙච්ච හැම කෙනාගේම නිර්මාණ ශිල්ප එළියට එන්න පටන් අරගත්ත පස්සේ වයස සීමාවක්වත් ලිංග ભેදයක්වත් ආගම් ભેදයක්වත් නැහැ. අපි පසුගිය දවස්වල වෙච්ච මේ කොරෝනා ප්‍රශ්නේ අන්තර්නීති ප්‍රශ්න නිසා යෝග මේ දුරස්ස භාවනා ක්‍රම සහ දුරස්ස අධ්‍යාපන නිසා අපි පොඩි අන්ධහැර පෑමක් කිව්වා. අන්ධහැර පෑමක් නෙවෙයි අඬාහෝ ගෑමක් කරානේ පුළුවන් හැකියාවල් ටික පෙන්වන්න කියලා. ඔයගොල්ලන්ගේ තියෙන පුළුවන් හැකියාවල් පෙන්වන්න මේ කොරෝනා එන්නේ ඉස්සෙල්ලා සතිමත් වෙච්ච හිටව නිසා මොකද්ද ලැබිච්ච ලාභේ. හිතා ගන්න බෑ එක එක නායක නිර්මාණය කරලා එවන හැටි. මේ සතිමත් වීම නිසා අපිට දැනට අපිට මේ කොරෝනා ප්‍රශ්නකුත් නැහැ. ධර්ම ප්‍රශ්න නැහැ. අනේ ළඟ ගෙවල් වල මිනිස්සු කරන දේවල් දිහා බලනකොට ඒකට බයට අපි කොච්චර ගොඩ ගිහිල්ලාද ඊගාවට මං කියනවා එහෙමනම් එකයි පුතෝ තියෙන්නේ දැන් මාන්නක්කාර වෙන්න එපා. ඒ තාම සති පිටුම නැති කෙනාට සතිය දෙන්න හිතන්නේ. ඒකට අපේ අය ඉච්චර දක්ෂ නැහැ. මම කොහොමද සතිමත් උනේ? මම ඇයි කොරෝනා එන්නේ ඉස්සෙල්ලා සතිමත් උනේ? සතිමත් වීම නිසා මට මොන වගේ ආනිසංස ලැබුණේ? තාම කොරෝනා ඇවිල්ලත් පස්ස වෙවුල ඉන්න කෙනෙකුට පහත් කළ සලකන්නේ නැතුව පුතෝ මේ වෙලාවේ වුණත් සතිය පිටවන්න ඉතර ප්‍රශ්නයක් නැහැ. සතිය පිටවන්න පමා නැහැ. අපි මට පුළුවන් ඔයත් එක මෙන්න මේ විදිහට බෙදා ගන්න. මම මෙන්න මෙච්චර වැරදි කරපු මෙන්න මෙහෙම කෙනෙක්. නමුත් මට සතිය හම්බෙච්ච නිසා මට මේ උදාහරණයක් වශයෙන් සුනාමි ආවට කොරෝනා ආවට කනගාටුයි තමයි ඉති විශාල ගණන් මැරෙන්න නිසා. නමුත් මං කියනවා දැන් උත් පමා නැහැ කියලා. අන්න එතෙන්ට ගියාට පස්සේ එරික් ෆ්‍රොම් ලියපු වාටයක් හම්බුණා මට. එයා කියනවා මෙතෙක් තිබුණු අධිරාජ්‍යවාදී ක්‍රමයට අධ්‍යාපන ක්‍රමයයි නිෂ්පාදනයයි එක්කෙනෙක් අතට මොනොපොලි ඔලිගොපොලි ඇති කර ගන්නවා. ඌ අතේ තමයි ඔක්කොම සල්ලි ටික තියෙන. ඌ තමයි සාධාරණ ඉෂ්ට කරනකොට රසාව දෙනවා, ප්‍රොමෝෂන් දෙනවා. සාධාරණ මේ කෝපරේටිව් සෝෂල් responsibilities දෙන ඔක්කොම එයා තමයි philanthropist. එයා තමයි ෆෝඩ් අරමුදල හදා ගන්නවා මොනවද එක තියෙන අරමුදල්. රට කාපු යකෝ. ඒ අරමුදල් ගන්නවා උන් දන්නවා හම්බ කිරුවේ රීටි මාංශෙන් කියලා. රැට නිදාගත්තාම මිනි ඔලු පේනවා. රැට නිදාගත්තා රතු පාට පේනවා. ඉතින් මේ මාසෙට නිකන් ඉන්න බෑ. ඒක නිසා විශාල සංවිධාන පිටවගෙන ආධාර දීගෙන අපිත් ඉන්නවා. අනේ පොඩ්ඩක් හරි එකම ආධාරේ බා පොඩ්ඩක් හරි අපි පැත්තට කැල්ලක් වැටෙනවා නම් හොඳයි කිය. ඉතින් ඒ ඔක්කොම මොකද හේතුව? මේ මිනිස්සු මේ සබහා ධර්ම විනාශ කරා. විනාශ කරන නිසා අතිරේක ලාභ ලැබුවා. පසුගිය අවුරුදු 200 විතර ඒක කරපු ඉතිහාසයක් මානව ඉතිහාසෙම නැහැ. ඒ අතිරේක ලාභ ලැබුවා මිනිස්සුන්ට කරගන්න දෙයක් නැහැ. ටැක්ස් වෙනවා. ආදායම් බන්දේ නිදහස් වෙනවා.
මොනවාද මෙවට දුන්නාම සමාජ සේවා කටයුතු වලට කියලා චැරිටි උන්ගේ වැඩේ උන් පුළුවන් තරම් සුඛභෝගේ ඉඳලා බීලා නාලා කාලා ඒ චැරිටි එකෙන් තමයි උමුත් කන්නේ උන්ගේ පවුලේට උන් තරම් කරදැයි එළ යන්නේකොට පොඩ්ඩක් කැල්ලක් දෙනවා මේ බලන්න අපි නන්නා දුන්නා නේකොට මෙහෙම දුන්නා කියලා අනේ බුදුහාමුදුරන්ගේ දාණය ගැන පොඩ්ඩක් කල්පනා කරන්න ඊට ඕනම කෙනෙකුට මේ නැති කෙනෙකුට තියෙන කෙනෙකුටත් දන් දෙන්න පුළුවන් තියෙන කෙනාට නැති කෙනාටත් පුළුවන් දෙන්න දානේ අනුන්ට නොකර ඉන්න බැරි කමක් තියෙන. ඒගොල්ලන්ගේ නීතියක් අද තියෙන්නේ. ඉතින් කියලා තියෙනවා එරික් ෆ්‍රොම් බටහිර විනාශ කරපු විනාශය නිසා සීමිත ප්‍රදේශයකට රජ කරවල ඒගොල්ලන්ගේ මිච්ඡත්ත නියාමය කැත්ත විදියට පතුරවනවා. සංචාරය කරන්න ඕන නම් ඉංග්‍රීසි ඉගෙන ගන්න ඕනේ. මුදල් පරිහරණය කරනවා නම් ඩොලර් එක තියෙන්න ඕනේ. මේසෙක වාඩි වෙනවා නම් මෙන්න මෙහෙම චාරිත්‍ර ටික තියෙන්න ඕනේ. සභාවක් කතා කරනවා නම් මෙහෙම තියෙන ඔය එක බයියාවක්වත් නැහැ කියවලා බලන්න විනය පොතේ ඔක්කොම තියෙනවා සරුවච්චන් ආංශේ අවුරුදු 2600කට ඉස්සලා කියලා. උන්ට කල්පයකට එන්න හම්බෙන්නේ නැහැ මේකට. ওই මිච්ඡත්ත නියාමයේ අයින් කරන සම්මත්ත නියාමයට එන්න තව කොරෝනා එන්න ඕනේ. නොකොරෝනා ටික තේරෙන්න. ඒ වගේම සුනාමි එන්න ඕනේ. එතකොට තේරෙන පටන් ගන්නවා තමන් හිතට තමාතමේ සෙවණැල්ල අනුන් පිට තෙව්වොත් උයි වෙනසිල්ල කියලා. ඊයේ මම මේ වයසට ගිහිල්ලා කන්නාඩි නැතුව මොකක්වත් කරන්න බෑ. ඊයේ මම බනට හරි ගසගත්තා මේ අපි එක ඉවර කරා මොකද්ද මේ අකුප්පා සූත්‍රයේ අන්න ඒකට ඥානදන් ස්වාමීන් එකක් ඉදිරිපත් කරගත්තා මේ සම්මත්ත නියාමයයි මිච්ඡත්ත නියාමයයි ගැන කතා කරනකොට ඒකේ කියලා තියෙනවා මේ නිශ්චිතස්ස චලිතං කියලා. අපි යමෙක් ඇසුරු කෙරුවොත් යමක් ආශ්‍රය කෙරුවොත් මොන චාරිත්‍රයක් හරි කමන්නේ මොන පුද්ගලෙක් හරි කමන්නේ ඒ මනුස්සයාගේ තියෙන චලනය අපිට එනවා. ආසාදනය වෙනවා. ඒ නිසා අපි ඇසුරු කරනවා නම් යමක් අනේ අසෝලා නැතුව බෑ කියලා එයාගෙන් තමයි එන හරියක් ලෙඩෙන්නේ. කරදරත් දෙන්නේ. එයා තමයි ඉස්සලා දෙන්න දෙයියෝ ගෙට දෙනවා වගේ දෙන්නෙත් එයාම තමයි. අනිශ්චිතත්ව චලිතන් නැති. අපිට එහෙම කායකවත් එල්ලෙන්න දෙයක් නැත්නම් එල්ලෙන්න යමක් නැත්නම් අපපතිතිත විඥානේ නම් අනිදසන විඥානේ නම් නිර්ගුණ විඥානේ අපිට කවදාකවත් චලනයක් නැහැ. ඒකට අකුප්පා කියලා කියනවා. ඒකට අපි අකම්පියට්ටානේ කියනවා. අකම්පිය ස්ථාන කියලා කියනවා. ඒ අපිට පුළුවන් මේ අපි එල්ලිලා ඉන්න මේ ගුණයක හෝ සාධාරණය හෝ මේ පූජා විදියෙන් ගැලවෙන්න. අපිට පුළුවන් ඇත්තටම පුළුවන්. තමන්න පුළුවන්. පිරිසත් එක්ක නම් බෑ. පූජා විදියට ගියාට පස්සේ පිරිස මෙහෙමනසව කොහොම හරි අරගෙන යනවා. අනී අපිට නායකත්වයේ දෙන්න. ඔයාලට තමයි තේරෙන්නේ මේ පහනක් හොදන හැටි. මට කියලා දුන්නේ එහෙමයි. පාන්ත්‍රියක් හදන හැටි, පොල් තෙල් හදන හැටි, පහනක් සුද්ධ කරන හැටි අප්පා මම කරලා තියෙනවා. ඒකල ඔළුවෙන් උඩ තියාන මහමෙ වුණාවට ගිහිල්ලා පත්තු කරලා ඉතින් කියනවා මේ මාත්‍ය ඔය වයසේ ආයේ මෙවුවා කරන්නේ නැහැ. ඒ නිසා විශ්වවිද්‍යාලෙන් පාස් වෙන්න කියලා හරි ප්‍රාර්ථනා කරන්න කියලා. ඒ ප්‍රාර්ථනා කරාට මම පෙල්ලුනේ නැහැ, පහස්සුනේත් නැහැ. ඔය 3rd class එකක් හම්බුණා. මොකක්වත් හම්බුනේ නැහැ. ඒ චාරිත්‍රය හරියට කරලා තියෙනවා. තන්නේ බොරුව බව තේරෙනවා. ඒ පව් වෙන්නේ ඔකට බුදුහාමුදුරු ඉස්සර කරන නිසා. ගහක් ළඟ ගිහලා කෙරුවට ප්‍රශ්න නැහැ. ඉතින් ඒ අපේ තියෙන චාරිත්‍රකම අතහරින්න වෙනකොට මේ භාවනාවේදී නිවාසික භාවනාදී පැහැදිලිව කියන බුද්ධ පූජාවවත් තියන්න එපා. හතරපද ගාතාවක්වත් කියන්න එපා. වෙලාවට වාඩිවියන් කරන්න බෑ මොකද මේ බෞද්ධයට බෑ. අනිත් ඕන කෙනෙකුට කියතන්නේ භාවනාවනේ යන්නේ ගිහිල්ලා කරන එක වඩන අඩු ගන්න දවස් දෙකක්වත් කරන එක හොඳයිනේ කියලා. බෞද්ධයට බෑ ඔయిత පිට වැඩි හොඳයි මේ ගෙදෙට්ට එන පෙරේතය නැති වෙයි මේ බුද්ධ පූජාව දෙලා පින් ගන්න බලාපොරොත්තු වෙන කට්ටිය. ඒ ටික ඕන වෙනවා. ඉතින් ඒක නිසා නිශ්චිතස්ස චලිතං අනිශ්චිතස්ස චලිතං නැති. ඒක තමයි ඔය පෝල් වෝල්ට් එකේ තියෙන්නේ. Taman උඩපණිට හේතු වෙච්ච පොල්ලත් විසි කරන්න සිද්ධ වෙනවා. චලිතේ අසති පස්සද්ධිය. Taman එහාට මෙහාට සැලෙන ගතිය, චලනය, කම්පන, චංචල ඔය සලිත ලලිත පෙම නැත්තම් පස්සද්ධිය කියලා කියන්නේ අවක්ෂේප වෙනවයි කියලා කියන්නේ මණ්ඩි මිදෙනවයි කියලා. එහෙම Taman ඉන්න ඉරියව්වේ මණ්ඩි මිදෙන්න පටන් ගන්නවා. චලිතේ අසති පස්සද්ධිය අසති ආගති ගති නොහොති. ඒමක් සානයම යමක් නෑ. ඔය එහෙම තියෙන තැන තියෙනවා හරියට අර සීසෝ එකේ මැද ධාරණේ මොකක්ද කියන්නේ? ධාරය වගේ. ඒ චලන නෑ. චලන තියෙන කොන් දෙකේනේ. මේකේ චලනයක් තියෙනවා තරංග ආයාමයේ සමානයි. පොඩි එහාට මෙහාට යෑමක්.
ආගති ගතිය නොහෝති චුතූපපාදෝ නොහෝති. එහෙම ආගති ගතිය නැත්තම් අපි එන දේවල් වලට ආරූඪ කරන්නෙත් නැහැ. එන දේෙන් ආරූඪ වෙන්නෙත් නැහැ. මරණ චිත්තක්ෂරිනී අනේ මට මේ ජීවිතේ මේ කරගන්න බැන්නා ලැබෙන මේක ලැබේවා කියලා මම මේ වෙලාවේදී මගේ අරු මට කරදර කරලා ලබන ආත්මට යක්ෂයෙක් කියලා ඔගේ බෙල්ල කඩ ලැබේවා. ඒ මොන ආගති ගතියක්වත් නැහැ. චුතුපපාදයක් නැහැ. චුතුපපාදයක් නැත්තම් නේව ඉදන හුරන්න උබේ මන්තරේ. ඒක අර බාහ්‍ය ධාර්තුරේට කීපක තියෙනවා. ඒසෙවන්ත දුක්ඛස්ස. ඒචා අරමුණක ඉඳලා හිතට සද්දයකට පයින් කොටත් වේදනාවට පයින්වත් ඔය හැම තැනකදීම සම්මත්ත නියාමයේ මිච්ඡත්ත නියාමයේ තේරුම් ගන්නවා නම් මිච්ඡත්ත නියාමයේට පාරවල් ඕනේ නැහැ. කටුගහයි කටු උල් කරන්න ඕනේ නැහැ. ඒක තේරුම් ගන්න නැතුව කවදාකවත් සම්මත්ත නියාමයට එන්න බෑ. ඉතින් උඟදෙනේ භාවනා කරනවා සම්මත්ත නියාමයේ පිළිගන්නේ නැතුව. ගැලවෙන්න පුළුවන් මේ ආත්ම නිවන් දකින්න පුළුවන් කියන එක බෑ. ඒ මොකද විශාල ව්‍යාපාර තියෙනවා බෝධිසත්වරු හදන. ඒගොල්ලෝ කියනවා බෑ කරන්නත් එපා ඒක හරි ආත්මාර්ථකාමී. එහෙම තනියම නිවන් දකින්න අපිටත් බැරුවේ. ඒක නෙමෙයි ඕන කරලා තියෙන්නේ. අපි කට්ටියත් එක්ක යන ප්‍රශ්නයක් නැහැ. ඒගොල්ලෝ ගියාට ප්‍රශ්නයක් නැහැ. ඉතින් මම දත්ත දාන්න ආපු දොස්තර මහත්තයා ඒ පුදුමාකාර බෝසත්ත්ව ගුණෝපේතයි මේ පෞල් ජීවිතේ කරනවා සල්ලි පාවිච්චි කරන්නේ. අවුරුදු 10ක් දිගටම රස්සාව කරන ගමන් දසිල් රකින්න. ඉතින් ඇවිල්ලා මට දත්ත කට අරලා කට වහන්න බැරි වෙන්න තියලා මට බණ කියන්න පටන් ගත්තා. නැත්නම් මාත්තනම් මනම් කියනවා. ඒ යාගේ හැටි එහෙම තමයි. ඉතින් බණ ඔක්කොම කියලා මම කිව්වා මෙහෙමයි කියලා පස්සේ දැන් කට මට අරගන්න පුළුවන් වෙලාවල් තියෙනවා. අරගන්න පුළුවන් වෙලාවක මම කතා කරලා ඉවරලා මම ඒ මාත්තයා ඔය කියන පොත ඔක්කොම මම කියවලා තියෙන එක තැනකවත් නිවන තියනවාද? අයිසාන්ට එහෙම කතා කරන්න මම කියන්නේ කතා කරන්න එපා. ඔය දැන් පොත දුන්නා තාම කාර්කේ තියෙන පොත. නිවනට ඔය ගෙනියන්න දැන්. මී අරක් රණක් වයි කොහෙද ගෙනියන්න හදන්නේ? මේකනේ ස්වාමීන් වහන්සේ වැඩි. මේවයි මම බෝධි සම්භාර පුරන්නේ. බෝසතාණන් මම කව මේ බෝසතාණන් නමකට බැන්නොත් මටත් පව් සිද්ධ වෙනවනේ. මම හැබැයි එකක් කියනත් ඔය දැන ගියතෝ බුදු වෙනට මම ගිහිල්ලා මෙහි. තොපි වගේ යක්කුන්න පුයන් තියන්නේ මේක ඉඩ තියන්නේ නැහැ මං. කියනකොට එහෙම බිම වාඩිලා හිටියේ පුටුවේ හැබැයි නෝනා හිටියා නෝනට බකස් ගාලා හිනාලා නෝනා කුස්සියට යනකම දිව්වා. මොකද තොට බැන්නයි කියලා මට පව් සිද්ධ වෙනවා. මම ඔහොම කීප දිනකට බැනලා තියෙනවා. මම දන්නවා ඒගොල්ලෝ මටත් එළිය ಗುಣ සම්පන්නයි චාරිත්‍ර සම්පන්නයි. මම කෙලින් කියනවා තොපි එනකොට අපි වැඩ ඉවරයි අපිට තොපිට බැනපිකේ සාපේ පටිසන් දෙන්න වෙලාවක්වත් නැහැ අපිට. තොපිය කරන්නේ සම්මත්ත නියාමයේ පැත්තක තියේදී වහලා මිච්ඡත්ත නියාමයට කර දෙන එක. උකට බුද්ධ ආගමයි උපකරණ රන් තියෙන්නේ. මම අලු ගෝසුවේ. මම ඒ නිසා කැමති නෑ ප්‍රසිද්ධ සභාවලට යන්න. මොකද මම කටහර හොඳ නෑ. මම දැක්කා මේ සම්මත නියමයේ මතු කරගන්න ඥානරාම ස්වාමීන් දඟලපු දඟිල්ල. මම දැක්කා මේක මිච්ඡත්ත නියමයටපත් කරන්න වැඩි කල් ගියේ නැති බව. බොහෝම ඉක්මනට මිච්ඡත්ත නියමයට ගිහලා දැන් කොහෙද යන්නේ? සනුහෙර කොහෙද යන්නේ? ඉතින් ඒටි මට කියන්න තියෙන්නේ සම්මත නියමයට බාධාවක් නැහැ. ඔය කට්ටිය මොන જાතිය සංවිධානය හදාන මොන જાතියෙන් ඉහළ මට්ටමේ කරත් සම්මත නියමයේ ලීස් ෆ්‍රික්ෂනල් පාත් එකේ ඉඳම මමට සිග්නල් දැම්ම දකුණට කපුවා ගියා. ගියා අත පාර හොයන්න නැහැ. ඒ කියන්නේ මේ කුරුල්ලෙක් ආකාශයේ ගියාට පදන් නැති. මුහුදේ නැව් ගියාට පාරවල් නැහැ. පාරක් තිබ්බනම් ගඳයි. උරුලෑවා වාගේ. අපි ආපාරයේ පැතිරේ ගන්ධස්තරයේ විනෝද මීරේ පැතිරේ විනෝද මීරේ. අපි ආපාරයේ පැතිරේ ගඳ ගිය තැන ගන්ධස්තරයි ලකුණු හදාගෙන ආරම්භය කරගෙන. ඒ නිසා මේ සම්මත න්‍යාම මිච්ඡත්ත න්‍යාම කියන දෙක තේරුම් අරගන්නකොට භාවනා ක්‍රමේ ওই සත්‍ය විසුද්ධිය වල පටිපදා ඥාන දර්ශන විසුද්ධියත් අයින් කරන්න වෙනවා. ඥාන දර්ශන විසුද්ධියට යන්න වෙනවා. ඒ සත්‍ය විසුද්ධිය වල චිත්ත විසුද්ධි, ධිට්ඨි විසුද්ධි, මාග්ගමග්ග ඥාන දර්ශන විසුද්ධි, පටිපදා ඥාන දර්ශන විසුද්ධි, ඥාන දර්ශන. ඥාන දර්ශන දෙනවා පටිපදා වැරදි කියලා. පටිපදාවෙන් තමයි මම මෙතෙන් ආවේ. ඥාන දර්ශන විසුද්ධි තමයි සමසෝල්ට එක ගහලා පණින්නේ ප්‍රතිපදා විසිකොරනවා. ඒ කියන්නේ මේ බලාන ඉන්න කට්ටියන් පේන්නේ අපි ළඟ ලොකු බෝඩ් එකක් තියෙනවා සමසෝල්ට එකක් ගහන එකක්. මොකක්ද ඒකට කියන්නේ පෝල් වෝල්ට් එක. ඉතින් අපි ඒක දැන් මේ කට්ටිය මන් දාගෙනවා ඒක හොඳට බලාන ඉන්නවා ඇවිල්ලා. ඒ පෝල් වෝල්ට් එකේ ප්‍රතිපදා විසිකරන තැන. ඊට පස්සේ ඥාන දර්ශන විසුද්ධිය කියලා තියෙන එක. ඥාන දර්ශන විසුද්ධියෙන් තමයි ඊගාවට ඒ සංඛාර උපේක්ඛතයන් යන්නේ. ඒක හරි අමාරුයි.
ඔය මිච්ඡත්ත නියාමයේ අතහරින එක හරියම හරිය ඒකට හේතුවයි අපි කතා කරපුව මිච්ඡා ප්‍රතිපත්‍ය අවිජ්ජා. වැරදි දෙයක් හරි දෙයක් කියලා තේරුම් ගත්තට පස්සේ මුළු ජීවිතේටම මහන්සි වෙනවා ඒ වැරදි දේ ගහපා දෙන්න කියලා දෙන්න. අහිංසක මිනිස්සෙක් හැබැයි. එයාගේ වයර් මාරු කරලා දුන්නාට පස්සේ ස්ක්‍රිප්ට් එකක් ඔළුවට දැම්මට පස්සේ ඒක අනික් අයට ඒක හරි කියලා දෙන්න අහිංසක ප්‍රයත්නයක් කරනවා. හැබැයි කරන්නේ තමනුත් අමාරු වැටිලා අර විශාල පිරිසක් නම ගවනවා. හැබැයි ඉස්සරහානියක් වෙන්නේ නැහැ. තාවකාලිකව පොඩි නැලවිල්ලක් පිනවිල්ලක් තියෙනවා. හෙඩොනික් ප්‍රින්සිපල් එකක් තියෙනවා ඒකේ. මේ ඩෝපමයින් එන්සයිම් එකක් තියෙනවා. ඒ සූස්තියක්. ඒක ඇබ්බැහියක්. ඉතින් ඒක මේ මිෂනරි වැඩ කරන අය ගාව ටොංගඩම් තියෙනවා. අපිට හිතා ගන්න බෑ. ඒගොල්ලෝ මේ වැරදි දෙයක් තව කෙනෙකුට කියලා දෙන්න ගියාම ඒක ලස්සනට නිර්වචනය කරලා තිබුණා මේ බර්ටන් රසල්. මිනිසෙකුට ඇති වෙච්ච නැති බයක් මිනිසෙකුට ඇති කරලා ඒකට ගැලවුම් කාර්යය මම දන්නවා මමයි මැදිස්කාරකයා කියලා. එයාට ඒ මිනිස්සුන්ට ඒක උගන්වලා මේක තියාගත්තොත් ඔයාලට ගැලවුමක් වෙනවා. අර මනස ප්‍රශ්නවත් මතුවෙලා නැහැ. ප්‍රශ්නයක් මතු කරලා ඒ ප්‍රශ්නට උත්තරේ දෙන්නම් කියලා මම එකෙන් ඉහළ මට්ටමට ගිහිල්ලා අරුවට ලණුවක් දෙනවා. ඔච්චරයි මිෂනරි සර්විස් කියන්නේ. ඉතින් බුද්ධ ආගමේ මේක නැහැ. මොකද බුද්ධ ආගම ප්‍රඥාවන්තයට විතරයි තේරෙන්නේ. අනික අයටම මිච්ඡත් ඉන්න කට්ටියට ඕනේ නියාමයකට යන්න පුළුවන්. ඔය ට්‍රාන්සෙන්ඩෙන්ටල් මෙඩිටේෂන් ආවට පස්සේ ඊට ඉස්සෙල් තිබුණු කුඩුකාරයෝ සේරම ඒ මහා ශිව මහා යෝගීත් එක්ක ඉතිරිලා ඕම් පටන් අරගත්තා. ඒ කියන්නේ මන්ත්‍රයක් ජප කරපුවාම හිතුව පැතු සම්පත් හම්බෙනවා. බැච් ස්ටොප් කරන්න පුළුවන් පණිවිඩය ලැබෙනවා. පන්ති ඉස්කෝලේ ගියාම වැඩ කරන්න ගියාම ලස්සනට වැඩ කරන්න පුළුවන්. කාටවත් කියන්නේ නැති මන්ත්‍රයක් විනාඩි 15ක් දවසකට කරනවා. ප්‍රශ්නයක් නැහැ. මේක පස්සේ යුනිවර්සිටි එකට ගෙනලා ඇමරිකාවේ ටෙස්ට් කරා බුදු අම්මේ රිසල්ට්ස්. මොලේ හරියටම ඒකාග්‍ර වෙනවා. අහවල් දෙයට කියලා යොමු කරන්න පුළුවන්. හරියට තුවක්කුව එල්ල කරලා ට්‍රයිපෝඩ් එක උඩ තියලා වෙඩි තිබ්බා වගේ වෙඩි චිනච එක දිගට මේ ට්‍රාන්සෙන්ඩෙන්ටල් යනකොට බැස්ටන්ද මට මතක නැහැ ඒ ප්‍රොෆෙසර් ඒ කට්ටියගේ සාන්තුරය බාටපත් කරගත්තා. ඉන්දියාවෙන් තමයි ගියේ ඇත්තටම මහා ශිව මහා යෝගී මහර්ෂි මහා යෝගී මෙයාට තේරුණා මේ ඒ වගේම යප මන්තරත් වැඩ කරනවා. ඒ වගේම යෝගත් වැඩ කරනවා. ඒ වගේම කුඩුත් වැඩ කරනවා. ඒ වගේ තැනකට දැම්මට පස්සේ ඊට ඕන දෙයක් කරනවා. ඒකට මයින්ඩ්ෆුල්නස් එක ආවා. මුකුත් කරන්නේ නැහැ. මේ මිනිස්සයා ඊට පස්සේ මේ විපස්සනා කියලා දැම්මේ මයින්ඩ්ෆුල්නස් එක දවසේ ජප මන්තරත් නැහැ. ජපානයේ සාමාන්‍ය මන්තරත් නැහැ. කුඩුත් නැහැ මොකුත් නැහැ. අරකම වෙනවා. අර කියන ගුණ ටික ලැබෙනවා. ඊට පස්සේ මූල ලියන්න පටන් අරගත්තා මේ හිතට මේ වගේ කීකරු කරගන්න මේ පූජා විදිත් හොඳයි, සාධාරණෙත් හොඳයි, ගුණත් හොඳයි. හැබැයි තාවොත් හොඳයි. මොකක්වත් නොකර ඉන්න එකත් හොඳයි කියලා. අම්මද්ද බොල ඊට පස්සේ අර මුළු සංවිධානයේම මේ මිනිසයා මේ හතුරෙක් කරගෙන නැත්නම් ලියපු පොත් ටික තියෙනවා. ඉතින් ඒකෙන් කියන්න හදන්නේ අපි මොන ජපමන්ත්‍රය කරොත් වරදින්නේ නැහැ. හරිනෝ. හැබැයි හරියන්නේ ගොයියෝ ලෞකික දේ විතරයි. ඒක කවදාකවත් නිවර නැහැ. ඒ පාරේ තමයි මේගොල්ලොත් යන්නේ. ඒ කෑකොස්සන් ගහගෙන යනවා ට්‍රාන්සෙන්ඩෙන්ටල් කාර්යොත් ඉන්දියාව වගේ කියනකොට නම් ඉතින් කෙලින්ම මේ Hindu ආගම වගේ ගියේ. ඇමරිකාවට ගියාට පස්සේ ඉව මොකුත් නැහැ. ඒගොල්ලන්ට ඕන කරලා තියෙන්නේ ඒ අවශ්‍ය භෞතික සම්පatti ලැබලා දෙන්න. ඒ වැටිච්ච මිනිස්සුන්ට මේක හොඳයි. ඒ නිසා මිච්ඡත්තේට පටන් අරගත්තොත් යක්ෂයත් උදව් කරනවා. ඒ කියන්නේ බය වෙන්න දෙයක් නැත්තේ නෑ. ඒක හොඳට පේන අවුරුදු 200 මෙච්චර බොරුවක් මේ තාක්ෂණය කියලා එක බොරුවක්. එහෙම නැත්නම් ਸਰබලධාරී දිව්‍යනාංශනගලගේ අනිත් පැත්ත බොරුවක්. මේ දෙක අරගෙන මිනිස්සු ඇදෙන හැටි දෙපැත්තට. දැන් මේ සුනාමිය ආවට පස්සේ සුනාමිය නම් එච්චර දාදින් බලපෑවේ නෑ ලෝකෙටම. කොරෝනා ආවට පස්සේ මේ ආසියා කරේ මිනිස්සු නොබෙල් ප්‍රයිස් ගන්නෙත් නෑ මොකුත් නෑ පැත්තකටලා ඉන්නේ එක හරි ෂොක්. මොනවාක්වත් අර තාක්ෂණෙත් නෑ දෙයියෝ හදලා ඔප්පු නැති කරන්න ඔප්පු කරන්න යන්නෙත් නෑ ඔය තියෙන වැඩක් කරගෙන ඉන්නවා. ඉතින් ඒක අර බුදුරජාණන් වහන්සේ පෙන්නපු ක්‍රමයට දෙයියෙක් මාවලා දෙයියන්න ගහන්න යන්නෙත් නෑ. මේ ඉඳුරම් පිනවන්න තාක්ෂණ හොයන්න යන්නෙත් නෑ. මේ තියෙන දෙයට හැඩ ගැහෙන්න බලපන්. ඒ හැඩ ගැහෙන්න යන්න යනකොට ඒ කෙනාට මේ සම්මත්ත නියාමයේ කියන එක වැටහිලා නෙවෙයි මටන් අරගන්න ටිකක් කල් යනවා වැටෙනකොට ඒක නිවන් දැක්කා වගේ ඒකට කියනවා ප්‍රතිෂ්ඨාවක් ලැබුවයි කියලා. පුබ්බේ ධම්මට්ටි ඥානං පච්චානිබ්බාණං කියලා බුදුරජාණන් සඳහන් කරනවා. මේ ධම්මට්ටි ඥානෙට කියනවා සම්මත්ත නියාමයේ කියලා.
පාරවල් ගොඩක් තියෙනවා. මට හැමදාමත් හම්බ වෙනවා. හැබැයි ටිකක් අත ගන්නකොට මම අර ඉස්සර වගේම නෑ. මම ගොඩක් වෙලාවට ධාරකේ ගාවට වෙලා ඉන්නවා. වැනෙන පැත්ත අතහැරලා පුළුවන් තරම් මේ මැදට වෙලා ඉන්නවා. ඉස්සර අපි වෙලි පුළුවන් තරම් කොනට ගිහිල්ලා වාඩි වෙන්න ළමා කාලේ. දැන් බලනවා පුළුවන් තරම් නොසලෙන්න තැනට යන්න. ඒතකොට සම්මත නියාමයට ෆයිට් එකක් නෑ. ඒකට මම සතිපාසලේ දැම්මා. ඒකෙන් ලැබෙන ලාභේ නිතරංග ජයක්. මොකද අර කොන් දෙකේ වාඩි වෙන්නේ කට්ටිය දඟලන්නේ. එතන තණ්ඩු දරුවල් පෙන් කරච්චල් ගොඩයි. මැදට එන්න ඔය යන්න ඔයාට ඕන අය ගන්නකො ඒක ගන්නකො. අපිට ඉතුරු වෙන්නේ අන්තිමට සම්මත න්‍යාය විතරයි. අපිට ඉතුරු වෙන්නේ මැද කෑල්ල. ෆයිට් එකක් නැහැ. යනකොටම දන්නවා මේ ගේමක් නැහැ මේකේ. රණ්ඩු සරුවලයක් නැහැ. ඊර්ෂ්‍යා ක්‍රෝධමාන නැහැ. මොකද මේක නිතරම ජයක් තියෙනවා. ඉතින් ඒ සම්මත න්‍යාය මිච්ඡත් න්‍යායයට අමතරව මේ තුන්වෙනි මේක දීලා තියෙනවා. අද මේ ධාතුන් කුටියාම ඍතු කෙරේ අනියතෝ රාශි. ඒ අරගේ නියාමනේ අනිවාර්යයෙන් මේක අපායට යොමු කරනවා අනිවාර්යයෙන් මේක නිවනට යොමු කරනවා. අනියතේ කියලා කියන්නේ ඔක ඒ පැත්ත පයින්නවා මේ පැත්ත පයින්නවා හරියකට එනවා වැරදියකට එනවා. ඉතින් මේ අපි කියන්නේ ෆ්ලෝටිං වෝට්ස් කියලා තියෙන්නේ. ඡන්ද කිට්ටු වෙලා පක්ෂයක් හොයන කට්ටිය එතකන් ඔහේ පාවි තියෙනවා. ඉතින් අපි ගොඩක් වෙලාවට හිතවිලි එහෙම න්‍යාය ධර්මිකට නෙවෙයි වැඩ කරන්නේ. න්‍යාය ධර්මයට වැඩ කරනවා චිත්ත න්‍යායයට අහුවිලා කියත හැකි මේක කන්නේ කෙල් ගහ කන්නේ කියලා. මේක ගන්නේ පොල් ගහ කන්නේ කියලා. අපේ හිතවිලි එහෙම නැහැ. ඒ චපල හිතවිලි. ඉතින් ඒක වුණත් ඒ චපල හිතවිලි වුණත් චිත්ත න්‍යායයකට තමයි වැඩ කරන්නේ. ඉතින් ඒ නිසා මේක දැනගන්නවයි කියලා කියන්නේ මගේ සයිකොලොජි එක දැනගන්නව නෙවෙයි මානව සයිකොලොජි මනුස්සයා වැඩ කරන න්‍යාය ධර්ම. ඉතින් ඒ ටික දැනගන්නකන් සරුවචනාංශේ තමන් සරුවච්චයි කියලා දේශනා කරේ නෑ. යතෝච කෝවික්කවේ සදේවකේ ලෝකේ සමාරකේ සබ්‍රක්‍මකේ සත්සවන බ්‍රාහ්මණියා පජාය සදේව මනුස්සාය. මේ චතුරාර්ය සත්‍ය ද්වාදසාකාරයක් දකින්නකන් මං කිව්වේ නෑ මං දැන් දැක්ක මං කියනවා මට තේරෙනවා සම්මත න්‍යාමේ මට තේරෙනවා මිච්ඡත් න්‍යාමේ. හැබැයි බුදුජානනාංශයේ අනික් උදේට මතක තියාගන්න අනික් ශාස්ත්‍රුන් වගේ මිච්ඡත් න්‍යායට ගැහුවේ නෑ. අනිකට කිව්වා මිච්ඡත් න්‍යායලිකව සදාකාලික අපායක කපන්න ඕනේ පෙති ගහන්න ඕනේ මරන්න ඕනේ උගලේ ඌට පෙන්වන්න ඕනේ. බුදුරජාණන් කවදාකවත් මිච්ඡත් න්‍යායට ගැහුවේ නෑ. ඒකට පරිසම් වෙන්න ඕනේ. මොකද මේ මිනිසුන්ට වෙන කරන්න දෙයක් නෑ. මේ මිනිසුන්ට තියෙන පොඩි සූස්තියක් විතරයි. හෙඩොනික් ප්‍රින්සිපල්. සැප. ඉතින් ඒගොල්ලෝ හිතනවා මේ ලෝකෙටම සැප අපි දෙන කට්ටිය අපි මේ සැප හෝල්සේල් කරන කට්ටිය නෑ. මේ මනුස්සයාට ඒ වලිගුඩ වාඩි වෙලා තියෙන්නේ. මිච්ඡත් න්‍යාමයට ගහපු නැති ඒක ජාතක කතා මාර්ගයෙන් තමන් මිච්ඡත් න්‍යාමේ කරපු හැටි පෙන්න එකම ශාස්ත්‍රුන් වහන්සේ. අනිත ඔක්කොම මේ ඉතිහාස කරපුවා වැරදි ඉව කරන්න එපා බෑ නෑ සරුවෙන් තනගලම අවුරුදු 6ක් අන්තිම දුෂ්කරවත කෙරුවා. වැඩ වැරදි. ඒකට මම මෙතඩ් එක කියලා දෙන්නම් උඹට කරන්න එපා කියන්නේ. ඒව තියෙනවා අපේ ඔය එක තැනකවත් ඒ ඉතිහාසයේ ඒ ෂෝට් නෝට්ස් නැත්තේ නෑ. ඉතින් කට්ටිය ෂෝට් නෝට්ස් බල බල කියන මේ සාසනේ තියෙන්නේ මේවා. ඕ තියෙනවා. මොකද්ද කියලා තියෙන්නේ? කොරෝනා. මේකට මේ කොරෝනා කියලා දාගත්තට නොකොරෝනා පැත්ත තියෙන්නේ. ඉතින් අර ඊයේ කවියක් ලියලා තියෙනවා. ඒක නේ ගායනිකුත් කරලා තියෙනවා. අනේ නොකොරෝනාව තියෙනවා නම් මේ කොරෝනාව හරහා කොරෝනාවට වැඩිය නොකොරෝනාව හොඳයි. මේ කොරෝනා නිසා ඇඳ නීති දාලා කරන්න දෙන්නේ මොනක්ක ගෙදෙට්ට වෙලා හිටපන්. මූණ කහන්නත් එපා. අතරත දෙන්නත් එපා. සිපි වැළඳ ගන්නත් එපා. ඉතින් ඒක කරගන්න බැරුව ඉතාලියේම කොරෝනා වගේ කමන්නේ සිපි වැළඳ ගන්න. නැතුව ඉන්න බෑ. මරනවා කියන්නේ ඒ ප්‍රශ්නයක් නෑ. ඒකේ ප්‍රශ්නයක් නෑ. කාලා බිල ජොලි කරලා උන්නත් අර මොනවද කියන්නේ හෙට මරුණත් අපිට මොකෝ මොකද්ද සින්දුවක් තියෙන ඒ කෑල්ල මට මතක් වෙන්නේ නෑ. කාටද මතක් වෙන්නේ නෑනේ. හෙට මරුණත් අපිට මොකෝ අද ජොලි කරලා. නැවගිරුණත් බෑන්චුන් දාලා වළක්වන්න බෑ. ඉතින් ඒ නිසා කොරෝනාවෙන් නොකොරෝනා පෙන්වන්න වෙනවා. ඒක අපි ස්වභාවයෙන් මේමනේ. අපි වැඩි ඇලිගලි වාසයක් නෑ. පූජා වලට ගියොත් නම් ටිකක් ඇලිගලි වාසය තියෙනවා. අඩු ගන්න එනවා. ඒ පූජා ක්‍රම නැතුව හිටියොත් අපිට පුළුවන් අඩු ගන්න සාධාරණ මට්ටමෙන් තන් ගුණ මට්ටමේ නතර වෙන්න. හැබැයි අනිවාර්යයෙන් එතකොට යනවා අපි මේ කැලෑ නීතියට. මේ සාධාරණේට. කැලේ තියෙන අමුතුම නීතියක් නේ. ඒක තමයි තාවුයිසම් කියන්නේ. ඒක තමයි මේ ගස්ත වෙන්නේ. ඒ තමයි මේ තිරසන ජීවත් වෙන්නේ. ඒ තමයි අවුව පායන්නේ. ඒ තමයි මේ උදේ වැහපු දැන් හවසට හඳ පායනවා. මේ හංගන කොටත් උන්නුබත් කණ්ඩ ලැබෙනවා. අපිට දායකයෝ ආවේ නැහැ කියලා ප්‍රශ්නෙන්නේ. ඔක්කොමලා හරියට ප්‍රශ්න කරනවා අනේ ස්වාමීන් වහන්සේ කොහොමද කියලා. මේ ප්‍රශ්නේ නැහැ උණුබත් කණ්ඩ ලැබෙනවා.
ඉතින් ඒ 아무තු නීතියක් තියෙන. කැලෑ නීතිය. ඉතින් මම කතා කර වැඩි කොහොමදත් මම මෙතනින් හිතා නතර වෙනවා. මම විවෘත කරනවා සභාව නැත්නම් සාකච්ඡා වාරේ අපිට විනාඩි 25ක් විතර වගේ වෙන්නේ මගේ ඇස් දෙකට. මේ සභාවෙන් අපි මේ කාය සාක්ෂි වශයෙන් සම්මත වෙන අයට අපි ප්‍රථම ස්ථානය දෙනවා. ඒක තමයි අපි කරන මේ ගුණයට සලකනවා නැත්නම් සාධාරණයට සලකනවා කියලා. එහෙම නැත්නම් අපි රිචුවලිස්ටික් සලකලා මේ Wi-Fi වලින් එහෙම නැත්නම් මේ XLR වලින් නැත්නම් Zoom එකට ඉඩ දෙනවා. අපි බලමු නිසන්න වනේ මොන වගේ කටහඬක්ද ඇහින්නේ කියලා. අවසරයි සායනංශ මේ ඒ පූජා විදි කියනකොට මට මතක් වුණා සායනංශ මේ විදේශයක බෞද්ධ තේරවාදී පන්සලක් මම දකින්නට යෙදුනා. ඒකේ ඒ පූජා විදි විතරමයි කරන්නේ තේරවාදී භික්ෂුවක් තමයි ලංකාවේ ඉන්නේ. ඊට පස්සේ ඒ පූජා විදි හරියටම කරනවා. ඊට පස්සේ ඒ පිරිත් සංජායනාවල් කරනවා. ඊට පස්සේ මේ ඒ ස්වාමීන් වහන්සේ බලෙන්ම පොඩි ළමයින්ට කියලා ඒ කියන්නේ මං හිතන්නේ කියන්නේ වැරදි විදිහට හිතනවා කියලා කොහමරි Tamanට වන්ද ගන්නෝ මේ මොනවාද පූජ්‍ය පක්ෂයට වඳින ළමයි පුරුදු කරන්න ඕන කියලා. ඊළඟට ඒ විශාල ඒ ප්‍රදේශයේ අයගේ විශාල කියන්නේ 90%ක විතර ඒක පුදුමාකාර පිළිගැනීමකුත් තියෙනවා. මේ ප්‍රතිපදාව හොයන දෙන්නේ තුන් දෙනෙකුත් ඉන්නවා මම දැක්කා. ඊට පස්සේ අර ළමයින්ට එහෙම ළමයි බය කරලා මෙහෙම වන්දලා තියන්න ඕන. අම්මටයි තාත්තටයි කියන ගාතාව කියලා කොහොමදත් වන්දන්න ඕන කියන ඒ தත්තේ ඉන්න ඔය මිනිස්සු පුදුමාකාර විදිහට ඒක සලකනවා නිකන් ප්‍රතිපදාවට එහෙම ඕනේ එහෙම බොහොම සනීපෙන් ඒක දකින්නවා කියන එකක් මම හොඳටම මේ නිරීක්ෂණය කරා. ඉතින් මටත් ඒකට උත්තරයක් තිබෙත් නැහැ. මම බලාගෙන හිටියේ මොකද්ද වෙන්නේ කියලා. අද තමයි මට ඒක පැහැදිලිුනේ මේකයි කතාව කියන එක. මම මෙතරලක් ඒක ගැන හිත හිටියේ ඇත්තටම. කතා කරන්නේ. ඉතින් ආහමතුරු කෙනෙකුට එහෙම කරන ආහමතුරු කෙනෙකුට ඒතකොට මොකද්ද ඇයි මිනිස්සු මේ මම කරන්නේ බොරු බව මාත් දන්නවා මිනිස්සුත් දන්නවා මිනිස්සුත් දන්නවා. ඇයි මේ මිනිස්සු මයි ළඟට මේ ළමයි ගෙනල්ලා මේ චාරිත්‍ර පුරුදු කරන්නේ කියලා. ඒ දෙමාපියන්ගේ අදහස් තියනවලු මේ සිංහල ඒ රටේ සිංහල කෙල්ලේ සිංහල කොල්ලෙක් හම්බුනොත් කසාද බැන්දොත් හොඳයි කියලා එච්චර ලෝන්නේ නැහැ දෙමාපියන්. අම්මට වන්දනනවා තාමරවද මෙතෙන්ද ඔක්කොම කෙල්ල කොල්ල එකතු වෙච්චා උන් අතර ලව් ෆේක් එකක් හට ගන්නවානේ. දහම් පාසල් කරන්නේ එච්චරකටලු. ඒ නිවන් දකින්නවක්වත් එහෙම මොකක්වත් නෙලු පැහැදිලිවම කියනවලු මේ සිංහල කෙල්ලෝ මම දන්නේ මම මේක කියන්නේ කියලා අනවශ්‍ය මේ බැඳපු නැති මට වෙලක් නැහැ. මේ විමල බුද්ධාමර ගැන අනවශ්‍ය කුණුවarp දානවා. මේ ඉතින් මේ සිංහල කෙල්ලෝ සුද්දන්ට කැමති. ඉතින් සුද්ද හරි ලිබරල් නේ. ඒ සුද්ද කියන්නේ දික්කසාද වෙච්ච එකෙක්. ඒ වුණාට ප්‍රශ්නයක් නැහැ. ඉතින් අම්මලාට තාත්තලා හරි දුකයි. මොකද ඊට පස්සේ කෙල්ල මේ married daughter split daughter ඉවරයි. ඉතින් ඒ වුණාට අර ගන්න විනිශ්චය තියෙන සෙල්ලක්කාරකමටයි කොල්ලෝ නම් ඕකේ ගාණක් නෑ ඌට ගාණක් නෑ කොල්ල කෙල්ල සිංහල වුණත් නැතිව ප්‍රශ්නයක් නෑ. ඒ නිසා මේ තියෙන තනිකර විහිළුවේ මම දන්නේ මම නිකන් අනවශ්‍ය මේ ප්‍රශ්නයක් මේ ඊළඟට කණ්ඩ හදන්නේ. මේ දහම් පාසලට ගිහිල්ලා දහම් පාසලට එන කට්ටියට ඔය පූජා විදි අතහැරලා ඉහළට යන්න ඕනේ නැත්නම් මොකද ඒගොල්ලන්ගේ පරමාර්ථය ඕක නෙවෙයි තියෙන්නේ. ඒගොල්ලන් ගාව තියෙන මේ ළමයා නිවන් දකින්නවක්වත් නිවන් දැක්කොත් ඒ දෙමාපියන්ට විස්ථාලම අපරාධයක්. දෙමාපියෝ ගාවත් නෑ එහෙම ඒ කට්ටියගේ සම්මිච්ඡත්ත නියාමයේ මිසක සම්මත්ත නියාමයේ ඒගොල්ලන් කම්බිනේෂන් එකේ නෑ. ඒ නිසා මිච්ඡත්ත නියාමයට හාමුදුර කෙනෙක් ගෙන්න ගන්න. ඒගොල්ලෝ හාමුදුර ට්‍රේන් කරනවා. ට්‍රේන් කළා හාමුදුර කියනවා ඔබ වහන්සේ මේ ඇවිල්ලා වඳිනකොට කරපණ ඉන්නකෝ. අපි ඔබ වහන්සේ ඉතුරු ටික බලන්න. ඒගොල්ලෝ නිකන් කියන්නේ ඔය ඔහොම කෙරුවට මොකද දෙමාපියෝ කඩප්පුලි වුණාට දෙමාපියන්ට වඳින්න කියලා. ඒ හාමුදුරුවොත් කියනවා. ඉතින් දැන් ඔක්කොම වැඩේ සෙට් වෙනවා. ඒකට ඉතින් ගෑන් ළමයි පිට මේ දෙන්න මේක පන්සලට එනවා. ඒක දහම් පාසලදී ඒගොල්ලෝ අතර පොඩි පොඩි ඔය ලව් ඇෆෙයාර්ස් පටන් ගත්තාම අන්න වැඩේ සෙට්. ඔන්න ඔකට කියන්නේ කල්චරල් ෂොක් කියලා. ඉතින් මේ මැදිවට තව තියෙන ප්‍රශ්න තියෙනවනේ. ඒක ඒ නිසා ඔය පිටරට ඉන්න කට්ටියකින් අපි අනම්මනම් ඉල්ලුවාට වීඩියෝ හදලා එවන්න කියනවා. වොයිස් කට් දාලා එවන්න කියනවා. මොනව කරන්නද අප්පා? මම ආර වරින් වර ගිහලා එන නිසා කට්ටියට ඒකට මට නෑ කියන්නත් බෑ.
හැබැයි මම යන්නේ ඔය තොත්තු දීලා ඉන්න නෙමෙයි ඔත්තු බලාගෙන ඉන්න. ඒකට හිතාගෙන මේ තොත්තු දෙන්න එනවයි කියලා. දෙන්නම් උඹලට තොත්තු. එතකොට දැන් මේ සුනාමි ඇවිල්ලා හරි මොකක් හරි මගුලක් වෙලා දැන් යන්නේ නැහැ කියලා මට ප්‍රශ්නකුත් නැහැ. මොකද මම යන්නේ කෙල්ලෙක් හොයාගන්න නෙවෙයිනේ. මගේ ධර්ම දූතේ සේවාවේ ඔය එහෙම කෙනෙක් හම්බෙලා ඒ අනිමාර්ථ නැහැ. ඒක ඔක්කොම නැති කරුවා ඥානාරාම ස්වාමීන්සලා. ඉතින් ඒක නිසා ඕව තේරෙන්නයි කියලා උඹ කියනවනම් විමල බුද්ධි තේරිලා නැහැ තාම. ඔය ඇතුලේ මා විශාල වැඩපිළිවෙළවල් තියෙනවා. ඒවා මිච්ඡත්ත න්‍යාමයේ බොහොම ලස්සන න්‍යාය කියලා කියන්නේ ඒක නෙවට. ඒවා මේ නොදැනුවත්කම පොට්ට ගන්න chance නෙවෙයි. හරියටම දැනගෙන ගන්න මේකක් තියෙනවා. ඉතින් ඒවා ටික මේ මෑතකදී සෝෂල් මීඩියාවට පස්සේ එළි වුණා. කොන්ස්පිරසි තියරි එකෙන් ඔගේ ඉස්සලම කිව්වේ කතෝලික සභාව ඒ අනුව බටහිර ආගම සහ බටහිර අධ්‍යාපන ක්‍රමයේ ඇවිල්ලා මේ අවුරුදු 200ක් මිනිස්සු කාගෙන යනකොට ඒ කුමන්ත්‍රණේ න්‍යාය උංගා කරුණෙලි කරා. ඒ ද්වේෂයෙන් පටන් ගත්ත දේවල් මම හරියට කියවලා තියෙනවා. හැබැයි කියවිල්ලෙන් මම වගේ මේ ගමක ඉපදිච්ච බයියෙකුට මේ මොකාටද වෙන්නේ කියලා කේල් ගහ කන්නද පොල් ගහ කන්නද කියලා පොඩි එකක් එන්න පටන් ගත්ත දැනගත්ත ගමන් කට්ටිය හිතුවා දැන් ඉවරයි ධම්මජීවහමලුත් ඉවරයි. මොකද මේ න්‍යාය වලට අහුවෙලයි. කොන්ස්පිරසි තියරි එකට අහුවෙලා කියලා. නෑ ඉතින් ඒකේ නිවන් මාර්ගේ නෑ. ඒකේ තියෙන්නේ මේ දන්නෝ පුළුවන් ඇත්තෝ මේ කට්ටියට මේ අරක පෙන්නලා මේක පෙන්නලා වනවලා පූජා විදිවල වගේ මේ මිනිස්සු අරගෙන යන ගමන මේ නාස්රණුව දාගෙන ගිනියන එක දන්නෙත් නෑ අහුවෙච්ච එක දන්නෙත් නෑ. හැබැයි මේ දෙගොල්ලම දන්නවා මේක දන්න සම්මත න්යාමයේ තියෙන වැදගත් ඇත්තෝ ඉන්නවයි කියලා. ඒක වළක්වන්න බෑ. බුදුරජාණන්සේ කියනවා මිච්ඡාදිට්ඨි සම්මාදිට්ඨි කියනකොට ඒ බණ භාවනා කරන ශ්‍රමණ බ්‍රාහ්මණයෝ ඉන්න බව නොබලා ඉන්න එක තමයි මිච්ඡාදිට්ඨි කියන්නේ. අනික කට්ටිය ඉන්න බව දන්නවා. ඇස්සැත්තෝ ඉන්න බව දන්නවා. මේගොල්ලෝ හැබැයි ප්‍රසිද්ධිය ගේම යනවා. මොකද ඇස්සැත්තෝ ඒ ගේමට අත දාන්න යන්නේ නෑනේ. ඒකයි බුදුරජාණන්සේ කියන ජීනියස් කැරක්ටර් එක. මිච්ඡත්ත න්‍යාමයට වචනයක් කතා කරන්නේ. මේ හරියක් මේ මොකද්ද වෙන්නේ? ආඛ්‍යාන නායක බැලලාදී වැඩක් නැහැනේ. ඒගොල්ලෝ ගාව මේ කට්ටිය සම්මත න්‍යාමේ නැහැ. කම්බිනේෂන් එකෙත් නැහැ. සම්මත න්‍යාමේ තියෙන එක නම් මිච්ඡත්ත න්‍යාමේ තියෙන කෙනාට බැනේනවා. ඉතින් අර ඉතේ දුකට එතකොට කවි කියනවා වගේ ඒ වෙනවා. ඉතින් ඒක පුළුවන් තරම් අයින් කරගනින් ධම්ම විමල බුද්ධි වැඩක් නැහැ. ඒකෙන් වැඩක් නැහැ. බුදුරජාණන් සේකනේ බණ කියන්න තීන්දුව කරිය අන්තිමට. කියලා වැඩක් නැහැ. ඒකේ හොඳටම දන්නවා. මිසි දහම් පාසල් යන්නේ ওই දහම් පාසලේ වැඩි කරගන්න නෙවෙයි කොල්ලෙකුට කෙල්ලෙක් සෙට් කරලා තියාගන්න. ඉතින් ඒ වැඩේ වෙනවනේ. අවසරසන තව එකක් තියෙනවා. දැන් සනන්සේ විදේශයේ කිව්වට මම කුඩා කාලේ සහ තරුණ කාලේ මේ ලංකාවෙත් ඒක ඒ විදිහටම දැකලා තියෙනවා. ඉතින් මම හරියට මේ බටහිර කියන දේ ඔලුවට තියන් හිටියන් මම හිතුව බටහිර හරි දියුණු මිනිස්සු ඇති කියලා. එනට මේ ක්‍රමෙම යන්නේ. තව සෙකන්ඩ් ස්ටේජ් එකක් තියෙනවා. ඒක සයන්නාංශ දැන් උන්වහන්සේලෙමත් ඉන්නවා. ඒකත් කරනවා. ඊට පස්සේ මේ දැන් අපි ඔය හදිසියෙන් ඔය ටීචර්ස්ලට සතිය කියලා දෙන්න හරි කොහොම හරි අපිට ඇක්සිඩන්ට්ලි හම්බුනොත් මේ ස්වාමීන් වහන්සේලාත් පඩි ගන්න රස්සාවල් කරන දහම් පාසල් කරන එහෙම අය ඒගොල්ලෝම ඇවිල්ලා කියනවා අනේ ආයුෂ්මතුන් හරි අනේ ස්වාමීන් සමහරක් අය ඇත්තටම දැනගෙන බාලයි කියලා ස්වාමීන් වහන්සේ කියලා කියනවා මේ අවංකවම කියන්නේ අනේ ස්වාමීන් වහන්සේ අනේ ආයුෂ්මතුන් වහන්සේ මේ එන්නකෝ ඇවිල්ලා අපිට කියලා දෙන්නකෝ මේක තමයි කරන්න ඕන කියලා එහෙමත් එකක් තියෙනවා සයන්ස්. ඉතින් හරි මේක සර්ප්‍රයිසිං එක නිකන් හරි හිතා ගන්න බෑ. ඉතින් ඊට පස්සේ ඒකටත් අනුග්‍රහ කරන උන්වහන්සේලා මේ බොහෝම අනුකම්පාවෙන් අනිත් එක පේනවා උන්වහන්සේලාගේ ඇතුලෙන් නම් ඒක වෙනස් වෙනවා පේන්නේ නැහැ. ඊට උන්වහන්සේලා මේක සම්‍යක් ප්‍රතිපත්තියක් මේයි කල යුත්තේ කියන එක අර sorry for my language බොක්කෙම්ම අදහලා ඒක බොක්කෙම්මත් සපෝට් කරන උදව් කරන ගතියකුත් තියෙනවා සයන්ස් අවසරයි. ඔය ඒකේ පොයින්ට්ස් දෙකක් තියෙනවා. ඒ පොයින්ට්ස් දෙකේදී පළවෙනි වතාවට අපි ළඟට කෙනෙක් ඇවිල්ලා කියන්නේ අපි මිච්ඡත්ත න්‍යායයට නිග්‍රහ කරලා නැති නිසා. අපි යම් විදියකට මිච්ඡත්ත න්‍යායයට නිග්‍රහ කරනවා අපි ළඟට ඇවිල්ලා කියන්නේවත් නැහැ. ඔය තේරුමක් නැති එක සමාජ ධර්ම දන්නේ නැහැ. මේටි පවතින සාහිත්‍ය මොකද සංස්කෘතියට ගරු කරන්නේ ඔක්කොම මේ නිකන් මේ රැඩිකල් වාදී විතරයි කියලා. ඉතින් අපි ළඟ තියෙන ඒ සම්මත්ත න්‍යාමයේ හිටියට මොකද මිච්ඡත්ත න්‍යාමයේ නිග්‍රහ නොකරන ගතියෙන් හරි දක්ෂයි ඥානාරාම ස්වාමීන් වහන්සේ. මොනවා නොකර හිටියත් කමක් නැහැ මිච්ඡත්ත න්‍යාමයට බනින්න එපා. එච්චරයි. හරියට ආයුෂ තියෙනවා.
පණ්ඩිත සාංශේ එහෙම නැහැ. උන්වහන්සේ මිච්ඡත් නියාමයේ කොඩුව හයිය වනවන ගමන් සම්මත නියාමයේ කොඩිය වනවන ගමන් මිච්ඡත් නියාමයට කියනවා එන්න එපා. මේක තේරවාදේ. උඹලට අනම්මනම් බලය තිබුණාට මෛත් එක්ක සෙල්ලම් කරන්න එන්න එපා මම වනවනවා. ඉතින් ඒ නිසා ටිකක් අර මිච්ඡත් නියාමයේ කට්ටිය පොඩක් කෙනහෙන ගතියක් තියෙනවා. දෙක මේකත් තියා බොහොම ප්‍රවේශමෙන් කියන්න ඕන වචනයක්. මේ සම්මත නියාමයේ පවත්තන්න ඕනේ නැහැ. සම්මත නියාමයේ ඉබේ පවතින එක සස්ටේනබල්. මිච්ඡත් නියාමයේ පවත්තන්න වෙනවා. හැමදාම පෙට්‍රෝල් දාන්න ඕනේ. හැමදාම ග්‍රීස් කරන්න ඕනේ. හැමදාම කරකවන්න. ඉතින් ඒගොල්ලන්ට විශාල සමිති සමාගම් ඕනේ. ඒගොල්ලන්ට විශාල විවස්ථාව ඕනේ. ඉතින් ඒගොල්ලේ විවස්ථා හදාගෙන ඉඳලා ඒගොල්ලන්ගේ කටින් සම්මත නියාමයේ කියවන්න ගත්තොත් අහන පිරිස වැඩිනේ. ඉතින් අපිට තියෙන්නේ එයා මිච්ඡත් නියාමයේ කරනවා. එයාට කියලා විනාඩි 5ක වොයිස් කට් එකක් කරගන්න. ඇවිල්ලා කියන්නේ සතිය හොඳයි කියලා. එයායි වොයිස් කට් එක දෙන වෙලාවේ හෙළුවෙන් හිටියා කියලා ප්‍රශ්නයක් නැහැ නේ. බාපණක් දාන හිටියද, හිවුරක් දාන හිටියද, ඊසබාල හිටිය ප්‍රශ්නයක් නැහැ. ඒකට කියන මේ අසවල් නම සහිත අසවල් ස්වාමීන් වහන්සේ කියනවා මේ தත්වයටදී සතිය හොඳයි කියලා. කාප්පේ අර සම්මත නියාමයේ ඉන්න අයට අඳුරයක් වෙනවනේ ඒක. ප්‍රයෝජන ගන්නවනේ යාගේ කීර්ති නාමය අපි. ඒ කීර්ති නාමය අපිට වැඩ ගන්න බෑනේ. යාට මුණට දැකලා බැනලා තියෙනවනම් බල කරන්න හරියක් කරන්න මිච්ඡත් නියාමයේ විතරයි. එන්නේ පාපේ ගාවට අර ඒව කරන්න බෑ. ඒකයි මේ මිච්ඡත් නියාමයට පෙන පුම්බන්න යන්න එපා. මිච්ඡත් නියාමයට බනින්න එපා. බැන්නේ නැනේ දීර්ඝායුෂයි. බනින්න ගියා යේසු ක්‍රිස්තුස් වහන්සේ අවුරුදු 32යි. කෙනෙඩි ගාන්ධි මැරුවේ සිය ජාතිකයන් විසින්. ඒ නිසා බලකොට හොඳට හයියමදි නම් වැඩි කෑ ගහන්න යන්න එපා. ඉතින් අපි සන්තෝෂ වෙනවා ඥානාරාම ස්වාමීන් හොඳ බලකොටුවක් යනු හදලා තිබ්බා. පැහැදිලිවම කිව්වා අටුවාට දොස් කියන්න යන්න එපා. මේ පවතින වැඩ කරන යන කට්ටියට කාටවත් දොස් කියන්න යන්න එපා. ඒ තියෙද්දි අපිට සංස්ථාවක් හදන්න පුළුවන් වුණා. ඒ තියෙද්දි අපිට මේ වැඩේ කරගෙන යන්න පුළුවන්. කිසි කෙනෙක් එන්නේ නැහැ මේකට මේ රණ්ඩු කරන්න මේක කට්කුට්ටි කරලා මොකද මේක නිතරම ජයක් නේ තියෙන්නේ. ඉතින් ඒ කුට්ටි කඩා ගන්න කට්ටියට කිව්වොත් ටික කියන්නේ ඉන්නකෝ අපිටත් පොඩ්ඩක් උදව් කරන්න කුට්ටි කඩා ගන්න. කියන්නේ ඉඩක් වෙලාවක් තිබුණොත් ඇත්තටම එන්නම්. ඇත්තටම බිසි අපා. මේ බයන්නකෝ මයෙන් අහන්න බෑ මේ සුනන්දන දහමතුෙන් අහන්නකෝ කාලසටහනේ වෙලාවක් නැහැ අපා. නැත්නම් මේ ධම්ම මොකද කිය? සුවත් දහමතුෙන් අහන්නෝ නැත්නම් හේමන්ත මහත්තයන් අහන්නෝ නැත්නම් චන්ද්‍රරත්න දහමතුෙන් ඇත්තටම එන්න ඕනේ. දැන් නම් මේ වෙලාව තියෙනවා කමල් අහලෙවල තියෙනවා මේ වැසිකිළිය කොහෙද තියෙන්නේ. එහෙම තද බල අවශ්‍යතාවයක් තියෙන නිසා අපි බිසි. අපි නිකන් දාගෙන ඉන්නවා වෙස්මුණක් බිසි කියලා. මොකටද? ඒගොල්ලෝ ඇවිල්ලා ඉල්ලනකොට බෑ කියන්න හොඳ නැහැ. සලකා බලන්න. ඉතින් ගාන්ධිතුමාටගෙන් ආරාධනා කරනකොට ගාන්ධිතුමා කියනවලු මේ මම එනවයි කියලා දාන්නකෝ බෝඩ් එකේ. මේ බූරු සහෝදරය ඉඩ දුන්නොත් එඤ්ඤා. කියන්න බෑ මේ කොයි වෙලාවෙ ලෙඩ වෙනවද දන්නේ නැහැ. බූරු සහෝදරය කියන්නේ තමන්ගේ ශරීරෙට. නේරුතුමාට ගියාම කියනවලු ඉන්නේ නැති එක නම් ඇත්ත තමයි. මම එන්නම් කියන එක ලියන්න ඕගොන්ට අවසර දෙනවා. පෝස්ටර් එකේ නේරුතුමාගේ සහභාගීත්වයෙන් කියලා ලියන්න. ඔයා දැනගන්නේ උනාට යල්ලලල්ල එන්නේ. ඒක දැන් මමත් දැන් මේ දවස්වල පුරුදු වෙනවා. හැම දෙයකටම ඒ වෙලාවට ඇමති කෙනෙක්පත් කරගෙන දාගෙන වැඩේ කරගෙන යනවා. මොකද මේ සම්මත්ත නියාමයේ ඉඳ හිටියට මිච්ඡත්ත නියාමයට දොස් කියන්න ගියොත් ඉතින් මට කියන්න තියෙන්නේ සාමාන්‍ය කටවචනෙන් ආවුස නැති වෙනවා කියලා. මොකද අපි ආවේ මිච්ඡත්ත නියාමයේ. ඉතින් ඒක ගමක හිටියලු හොඳ හැදිච්ච කොල්ලෙක්. ඒ හැදිච්ච කොල්ල පුළුවන් තරම් මහන්සිලා අම්මට තාත්තට සලකනවලු. තාත්තත් නැතුණාලු. ඊට පස්සේ අම්මට සලකනකොට ගමේ වැඩි හිටියෙක් කළු උඹ ඔය කොච්චර හොඳ වුණත් අම්මා වෛශ්‍යාවක්. ඒ කියන්නේ ගේ තියෙන පරට්ට ගතිය කොහොමඩක්වත් නැතර කරන්න බෑ. ඒ නිසා උඹ ඕම සලකන්න ඕන කම නැහැ. උඹ කොච්චර සාධාරණ මිනිහෙක් කියලා. ඒ උනාට කිව්වලු අම්මා වේසකම් කරුවට මගේ අම්මනේ. ඒක අම්මගේ වැඩේ. මට තියෙන්නේ අම්මට සලකන එක. අම්මා වේසකම් කරුවට ඒක ඔයාට වැඩක් නැහැ නේ. ඔය කියන මිනිහා තමයි අම්මත් එක්ක බුදියන්නේ ඇත්තටම රැයට. එයා තමයි ඇවිල්ලා පුතාට කියන්නේ සලකන්න එපා ඔය පරට්ටිට. දැන් ඒක අම්මගේ ඒ ගතිය අම්මා තියායි මට ප්‍රශ්නයක් නැහැ මගේ අම්මා. කට උත්තර නැහැනේ. කට උත්තර නැහැනේ. අපිට කිතයි මිච්ඡත්ත නියමෙ මිච්ඡත්තමයි. මුත් අපි ආවේ ඕකේනේ මේ නිලුම හටගන්නේ මඩේනේ. නිලුම ගැලවුනොත් නිලුම් දණ්ඩ කැපුවොත් නේද ස්ථාවරේ නැති වෙනවා. ඕජාව නැති වෙනවා. නිලුමට ඉන්න බෑ. ඉෂා නිලුමත් එක්ක මේ ඕජාවේ තියෙන මේ නිලුම් දණ්ඩේ පෙකණි වැලේ සම්බන්ධතාවය
ඒකයි මිච්ඡත්ත නියාමයට දොස් කියන්න යන්න එපා. ඒක අපට වැඩිහිටි භාවනා වලට වැඩිය සතිපාසලේ ඒක කැපී පේන්න පටන් ගත්තා. එක සමාජිකයෙක් අනික් සමාජිකයට දොස් කියනවා. මේ තත්ත්වයටදී මෙයා මෙහෙ වෙන්න බෑ. ඉතින් මට කවදාකවත් එහෙම හිතෙන්නේ නැහැ. මොකද මම දන්නේ ওই දෙන්නම කියනට වඩා පහත් තත්ත්වයක මම ඉඳලා තියෙනවා. මම කාට වඳින්නද දන්නේ මට ඒ වෙලාවේ සාධාරණ ඉෂ්ටුනේ නැහැ. මට මගේ චරිත විනාශ වුණේ නැහැ. මට විනිශ්චය දුන්නේ නැහැ. මං හිරේ දැම්මේ නැහැ. ඒ වෙලාවේ නඩුවක් ආවේ නැහැ. මම දිනුවා. දිනුවා කියන්නේ නිතරම දිනුවා. ඉතින් මට පේනවා දැන් නරක වෙලාවට මේකට කේසයක් ගිහලා තිනවා. අරෙන් කෑ ගන්නවා මෙහෙන් කෑ ගන්නවා. ඊටත් වැඩිය පල්ලෙහා මට්ටම ගිහිට මට එහෙම කවගෙන්වත් චෝදනා ආවේ නැහැ. ඒක මොකද්ද කියලා දන්නේ. ඒක යෝගයක් වෙන්න ඇති. ඉතින් අපිට තියෙන්නේ මේ මිච්ඡත්ත නියාමයට දඬුවම් කරන්න හැබැයි ප්‍රාමාණික අනවශ්‍ය විදියට දඬුවම් කරන්න එපා. ඉල්ලලා දෙන්න සාධාරණ යනවා මේ පොතේ තියෙන විදියට මේ වැඩේ කරොත් මොකද ඔය කරුවද? ඔව්. පොතේ මොකද්ද තියෙන්නේ මේකයි. හරිනේ? දඬුවම්. මම අතින් දාන්නේ නැහැ. මම ගලවන්න යන්නෙත් නැහැ. ඒ බුදුරජාණන්තිගේ තියෙන ශ්‍රේෂ්ඨත්වය තමයි මිච්ඡත්ත නියාමයේ මිච්ඡත්ත නියාමයේ පෙන්නලා කවදාකවත් ඒකට හානි කරේ නැහැ. හැබැයි මිච්ඡත්ත නියාමයේ ජයගත්තයි කියලා සම්මත්ත නියාමයේ හෙලියට ගෙනියන්න කොඩි අරගෙන ඉදිරියට යන්න පියවරක්වත් පස්සට තිබෙත් නැහැ. ගත්ත ගියා. ඒක තමයි ඥානාරාම ස්වාමීන් කිව්වේ මේ පෞරුෂත්වයක් ඇතුව ඔය කරන දේ හරි කියලා කෙලින් යන්න. වටේ ඉන්න හරියක් ඉන්නේ ඕව එකක්වත් කරපො නැති ඕව හරියන්නේ මේ සිදු නාට්‍යයේ ඉන්න අර කොල්ලා කියන්නේ මං දැන් හිතුවා හරියන්නේ ඒක හරියන්නේ කියන. ඔය හැටියේ ඔය මිච්ඡත්ත නියාමයේ ඉන්න කට්ටිය හැමදාම සැකෙන් බලන්නේ. හැමදාම ආයුධ හොයන්නේ. හැමදාම මේ අරක වේදෝ මේක වේදෝ අනේ මේ කොරෝනා සුනාමි කියන එක කවදායි කියලා හිතුවද අපි. ආවට පස්සේ අපි මේ ටෙලිෆෝන් එකෙන් ටෙලිවිෂන් එකෙන් නැත්තම් කම්පියුටර් එකෙන් රිට්‍රීට් කරයි කියලා අපි කවදා හිතුවද? බලනකොට කිසිම අඩුපාඩුවක් නැහැ. තම්බි කිව්වා වගේ පෙරුණාට පස්සේ ඔරුව ඊට වැඩිය හොඳයි. මොනක්වත් ගමන් නැහැ. අපි වැඩේ කරගෙන යනවා. අපිට තියෙන්නේ හැම හැකියාවක්ම අපි ළඟ තියෙන හැබැයි මිච්ඡත්ත නියාමයට කොනහන්න එපා. මම යතින් කෙනෙහින වෙලාවල් තියෙන බව මම සාධාරණ පිළිගන්නවා. අද්දක උස්සලා මම බාර ගන්නවා. ඒක මගේ තියෙන දුර්ලභකමක්. මට එහෙම මිච්ඡත්ත නියාමයට දොස් කියන්න විදියක් නැහැ. මොකද මම පෝෂණය ලබන්නේ දැනටත් එහෙමයි. ලැබුවෙත් එහෙමයි. මම ඊයේත් ප්‍රකාශයක් කරා මේ අධ්‍යාපන දෙපාර්තමේන්තුවේ දොස් කියලා. ඒ කිව්වා මේ මහත්තයා කිව්වා දොස් කිව්වට කමන්නේ. ඊට පස්සේ මම 100%ක්ම නිදහස් අධ්‍යාපනයේ හැච්ච එකේ. මං හොඳ එකෙක් නෙනේ. මම්ම කියාගත්තේ ධම්මදිව හොඳයිනේ. ඉතින් එහෙනම් කොහොමද නිදහස් අධ්‍යාපනයට බයිනේ? නිදහස් අධ්‍යාපනයට එච්චරම ලොකු වැරද්දක් කරන්න බෑ. ලොකු හානියක් කරන්න බෑ. ගැලවෙන්න වෙනකොට මිච්ඡත්ත නියාමයේ අතහැරලා සම්මත්ත නියාමයට එන්න ඉලෙක්ට්‍රික්. අන්න ඒක නැති කරන්න එපා. මිච්ඡත්ත නියාමයට බනින්න මිච්ඡත්ත නියාමයේ කට්ටිය සම්මත්ත නියාමයට එන්න තියෙන සලකා බැලීමවත් නැති වෙලා යනවා. ඒකට 100%ක් කරද්ද සම්මත්ත නියාමයේ ඉන්න අය. තේරුණාද? ඒක ප්‍රකාශ කෙරුවේ පණ්ඩිත ස්වාමීන් තමයි. අපිට මේක මොකද්දෝ පෙර පිනකට මේක හම්බුණා ඔක්කොට මේක හරියයි කියලා හිතන්න එපා. Tamange මට්ටමින් අනු හිතන්න එපා. ඕරව ජර්නලයිස් කරන්න යන්න එපා. අපි ඔයයට කර හිටපු තනතුරු බලන්න. අපි ගැලවුණ ගැලවිල්ලේ බලන්න. එතකොට අපි ලොකු සතුටක් ඇති වෙනවා. තවත් නැහැ ගැලවිලා. කොයියෝ තව වැඩ තියෙනවා. ඕම් බලපන් එක ක්‍රමයයි තියෙන්නේ. least frictional path. ඒකට කියන්නේ least frictional path analysis කියලා PERT කියලා එකක් ඇමරිකාවේ තියෙනවා. එංගලන්තේ තියෙනවා CPU කියලා සිස්ටම් එක. යුද්ධයක් කරනකොට ඒ අවස්ථාව හැටියට දාගත්ත ගියා. අනිත් එක නිතරම කම්ෆර්ට් සෝන් එකේ ඉන්න. අරේ වැරද්දයි කියලා ඒ වැරද්ද කරුවම මට ප්‍රශ්නයක් නැහැ. මුදි යාගේ කම්මස කෝමි කම්මදායදෝ කම්ම යෝනි කම්ම බඳු කම්ම පරිසරණෝ යං කම්මං කරිස්සාමි තස්සදායදෝ භවිසාමි. ඉතින් අපිට කියලා දෙයි පුතෝ මේ කර්මේ සහ කර්මඵලයේ කියලා එකක් තියෙනවා. තෝ කෙරුවේ වැරදි කර්මයක් එහෙම කියන්නේ බා. තෝ කර්මයක් කරා. ඒක ඇත්තනේ. ඒ කර්මයට ප්‍රතිඵල දෙයි. ඔබ කෙරුවේ වැරදි වැඩක් උඹ අපායට යනවා කිව්වොත් පැහැදිලි බඳක තියන ද්වේෂය. ආපෝ මෙයා කරපු දේ නම් හොඳයි දිව්‍ය ලෝක යනවා කිව්වොත් පැහැදිලිවම ඒ සෙනේ අත පෙන හොදි බය කරනවා. ඒ කර්මයක් කරලා තියෙනවා. කර්මයට කර්මානුරූප ප්‍රතිඵල ලැබෙනකොට ඕකෙදි වැරදි කරන්නේ නැතුණත් කීත ඇහිනේ කාටවත් ඇඟිලි දික් කරන්නේ නැතුවත් කීත ඇහිනේ. අන්න ඒකට කියන අපි සම්මත්ත නියාමයේ හිටියට සම්මත්ත නියාමයේ තේරුම් ගන්න යාට වෙන්නේ මොකද්ද? මිච්ඡත්ත නියාමයට දොස් නොකිය ඉන්න තරමට ලාභයි. ඒකයි කියන්නේ ඇස් ඇත්තේ අන්ධෙක් වගේ හිටපන්. කන් ඇත්තේ බීරෙක් වගේ හිටපන්.
මේ හුදුවට අතපය දඟලන කරන්න පුළුවන් වුණාට මුතේ තිබුණාට දුර්ලෙක් වගේ හිටපන්. තරු ඇඳලා ගහන්න පුළුවන් වුණාට කොන්දපන් නැති කෙනෙක් වගේ හිටපන්. මලමිනියක් වගේ ඉඳලා බේරියා. මොකද මුළු ලෝකෙම මිච්ඡත්තේ. අපි එකක් දෙකක් නම් කියන්න දැන් හරියට බඩු නැතුව වගේ නෑ. ඉන්න හරියක් තියෙනට මිච්ඡත්තේ තියෙන්නේ. කිව්වොත් මිච්ඡත්තය. නොකිය ඉන්න තාක්කල් සම්මත නියාමයේ කියලා කියන්න පුළුවන්. මං සැර වැඩිද? හොඳයි මේ විරුද්ධ වගේ කෙනෙක් ඉන්න ඕනේ නැත්තම් මේ කාණ්ඩ කොනේ බණ්ඩියෙක් නැත්තම් රාජ්‍ය සභාව කරන්න අමාරුයි. අඩු කුලයකෙක් තියාගෙන ඉන්නවා. සාස කමටහන් වර්තාවක් තියෙනවා ඊමේල් එකක්. මේ මික්සෙලා. ඊමේල් එකක් කියපේ. මොකක්ද? හරි අපි දැන් මේ අලුත් කලාවක් ඉගෙන ගත්තා මම. මොකද ඉස්සෙල්ලා මික්සෙලාරගෙන් කවදාකවත් ප්‍රශ්න ආවේ නැහැ. පස්සේ ඔය මේ කොරෝනායින් පොඩ්ඩක් කලින් දැනගෙන වගේ මේ 13 කුටි ආම්තුරෝ ඔයව මට එවන්න පටන් ගත්තා. ඊට පස්සේ අපි දෙන්නම එකතු වෙලා ඒකට ඒක උත්තර බණින්න පටන් ගත්තා. ඒකදී ලිඛිතව යන්නේ. දැන් මේ Zoom එක නැත්තම් line එක නැත්තම් Microsoft යනකොට ඒගොල්ලන්ට අපිට ලියන්න බෑ. ඒ ලියන්න පුළුවන් වෙන ක්‍රමයකට. ඒ නැත්නම් ඒගොල්ලන්ට රෙකෝඩින් නැහැ. ඔය ගුණ යහපත් දෙකම තියෙනවා මික්සෙලාර එකේ. ඉතින් තමයි හිමීට ප්‍රශ්නයක් ආපම දැන් කියනවා මේ ප්‍රශ්නේ තරහට නෙවෙයි මම මේ කියන්නේ බැරිද මේ ගෲප් එකට දාන්න. ඔය ඉතින් ඒෙන් ඇඹරනවා මේෙන් ඇඹරනවා මම කියන මම ඒකට ඇමතිරෙපත් කරලා ඉන්නවා දාන්නද සුනන්දානන්ද සුනන්ද ඇත්තටම හරිම සෝක් කිසිම වෙලාවට ඔය ධම්මසුබද්ද සාහිත්‍යතරවත් නැහැ මේ නිකන් පල්සෝලෝ වගේ. කිසිම උෂ්ණ සීතල ගතියක් නැහැ. ටිකක් වෙලාවට අල්ලලා ගියා টොප් එකට. ඊට පස්සේ ඊට වඩා ටිකක් හොඳයි. ටිකක් හොන්න ටිකක් නරකයි. ධම්මසුබද්ද ස්වාමීන් වහන්සේ අමාරු ටිකක් අල්ලන්න අර වගේම නැහැ. හැබැයි අර මික්සෙල් ආරක හැන්ඩල් කරන්නේ මේ ආමතුරෝ ඉඳ ඒ ජෝඩුව දැන් වෙනම මේ ඒ දෙන්න පළක්ක දානක වේනක් කොටාගෙන දැන් ඒගොල්ලෝ හේ එහෙමව තියෙනවා. එහෙන් කොටනවා කියලා වෙනම කතාවක් තියෙනවා. ඉතින් ඒගොල්ලන්ට මම මේ ආගෙන ඉන්න කට්ටියට කියන්නේ ඒගොල්ලන්ට මේට වැඩි තව උපකරණ ආයුධ ටිකක් ඕන කරනවා මේ යන තත්ත්වය දිනු කරන්න. ඉතින් ඒ අනුව මේ ආපු ප්‍රශ්නේ ඇත්තට මික්සෙල් ආර්ම නෙවෙයිලු. මේක ඇවිල්ලා ඊමේල් එකක් ඇවිල්ලා තියෙන්නේ. මම කරුණාවෙන් ඉල්ලා හිටිනවා. මේකෙන් වෙන ආනිසංස ටික මම කියන්නේ මේ ප්‍රශ්නෙට උත්තර දෙන්න ඉස්සෙල්ලා මයේ තියෙන ක්‍රමයේ හැටියට මම දැන් ක්‍රමයෙන් චිත්තේ මැකීගෙන යන වෙලාවක් ඇවිල්ලා තියෙනවා. ඒ තරම් වැඩ. මම මේ වගේ වෙලාව දෙනවා. ඉතින් මේ දෙක හසුරවන කමල් මේ ධම්මසුබද්ද ස්වාමීන් වහන්සේ ඒ සුනන්දන ස්වාමීන් වහන්සේ චන්ද්‍රතාහමතුත් ඇත්තටම ඕකට පොඩ්ඩක් කීරිසියයි වගේ. කමයි ඒ වුණාට එච්චරම නෑ. ඒ වුණාට ඒවට උදව් කරනවා. මේ ඇඩ්මිනිස්ට්‍රේටිව් වැඩවල පුදුමාකාර මේ හරියට මේ කෝච්චි පීල 5.2 ඉස්සලා 3.8 අඩු කරනවා වගේ මේ කෝච්චිය දැන් අපිට පුංචි කෝච්චියට මාරු කරන්න උනා පට ගන්නකොට. ඒක රුසියාවේ හැම ස්ටේෂන් එකකම වගේ කරනවලු සයිබීරියන් එකේ කෝච්චිය නතර කරලා ස්ටේෂන් එක තියද්දි ඔක්කොම වීල් මාරු කරනවා. පොඩි ට්‍රේන් එකකට දානවා. ඒ වගේ දෙයක් කරන්න වුණා. ඒක ඇඟට නොදැනී ගියා. ඔෆිස් එකටයි චන්ද්‍රතාමුරණ පිටිද්දේ. මමත් ඒව ටිකක් ඈත ඉඳලා බලන්න හිටියේ. දැන් ඒතකොට මේ ක්‍රමයේ වෙලා තියෙන්නේ මේ ප්‍රශ්නයක් එනකොටම මේ තුන් දෙනා මම නම් වශයෙන් කියන්නම් මට ආසයි විමල බුද්ධ ආමරොත් මේකට දාන්න තාම දෙන්නේ නැහැ. තාම පයින් ගහනවා සහයෝගය දෙන්නේ නැහැ. දෙන්න හරි ඇති ඇත්තටම ඉතින් මයි ළඟ මම අතුත්ති කර කෙනෙක් නෙමෙයි. අතිත්තෝ කාමදාසෝනේ. ඉතින් ඒකොල්ලන්ට කීයතේ ඔය ප්‍රශ්නේ අහලා තියෙනවා මෙන්න මෙතන තියෙන්නේ කියලා. තේරෙනවද මම මේ කියන්නේ? frequently asked questions එකක් තියෙනවා. එයාට කියනවා මේ ඔයා අහන්නේ එකම එහෙම කියන්න බෑ හැබැයි. එහෙම කිව්වොත් අප්සෙට් වෙනවා. මෙන්න අහන ප්‍රශ්නක් තියෙනවා. මේ ප්‍රශ්නට ඔයාගේ ප්‍රශ්න වෙනස්ද මේ නම් උත්තරේ. ඒතකොට දැන් එතන පොඩි ෆිල්ටරින් සිස්ටම් එකක් යනවනේ. ප්‍රශ්න ටිකක් ඇහෙනවා. ඒ ප්‍රශ්න වලට මේ නම් ටිකක් දාලා තියෙනවා මෙන්න මෙහෙමයි වෙන්නේ කියලා. දෙක කල්ැතු ඒගොල්ලන්ට සූදානම් වෙන්න ඉඩක් තියෙනවා. ඕනම කෙනෙකුට ගෲප් එකේ අහන්න පුළුවන්. ඕනම කෙනෙකුට ලියන්න පුළුවන්. ඕනම කෙනෙකුට කියන්න පුළුවන්. එක්ක ධම්මජීව හැමෝට නැත්තම් මේ කට්ටිය හම්බෙන්නේ නැත්තම් ගෲප් එකට එන්න නැත්තම් කියලා. එතකොට අපි මෙතෙක් කල් ගියේ නැති අපේ දල ඇහුවෙච්ච නැති කට්ටියක් ඉන්නවනේ. ඒගොල්ලන්ට තව ඇක්සස් පාරක් හම්බ වෙනවා. ඒ වගේ මෙව අන්තිමට සොලිඩිෆයි වෙනවා. මේවා ප්‍රෙසිපිටේට් වෙනවා. අපිට පොතක් විදිහට ඉදිරිපත් කරන්න පුළුවන්. කොරෝනා ඇවිල්ලා පළවෙනි අවුරුද්ද ඇතුළත ඇහිච්ච ප්‍රශ්න. දැන් මේ ළඟදී මම ප්‍රශ්නයක් ඇහුවා මේ කමල්ගේ දුවගෙන්. ඔයා අහගෙන ඉන්නකොට වැඩි හිටියෝන්ගේ අහන ප්‍රශ්නයි පොඩි ළමයි අහන ප්‍රශ්න අතර වෙනසක් තියෙනවද? තියෙනවා. මට දැන් ලියලෙවල තියෙනවා. වැඩි හිටියෝ අහන ප්‍රශ්න වල තියෙන්නේ නැති බැරි කම්මයි අද කරදරයි බාධායි විතරයි. දිගට ලියනවලු.
පොඩ්ඩලම ඉතාලම කෙටියෙන් ලියන්නේ අරමුණ ගැන ලිව්වා ඉවරයි. උත්තර වලත් ඒක පැහැදිලිව පේන්න තියෙනවා. ඉතින් මේ වගේ ෆිල්ටර් වීමක්, ක්ලාසිෆයි වීමක් වෙන්නේ නැහැ. අපි මේ ලාර්ජ් ස්කේල් යනකොට එහෙම උනේ නැතුව කරන්නත් බෑ. අන්න ඒකේ එක ප්‍රතිඵලයක් තමයි මේ දැන් ඉදිරිපත් කරන හදන ප්‍රශ්නේ. අපි අහුම්කන් දෙමු සංඝසුබද්ද ධම්මසුබද්ද සංස්කෘතිය. ගෞරවනීය ස්වාමින් වහන්සේ මාගේ සතිමත් ඇවිදීමේ අත්දැකීමක් එවමි. උදේ 7ට පමණ මම මාගේ සාමාන්‍ය ඇවිදීම සතියෙන් කළෙමි. පැයක කාලයකි. ගෙදරින් එළියට බහිනකොට කකුලට හිත ගිය බව වැටහුණි. කකුල් දෙකේ මාරු වීම හොඳින් දුටිමි. ටික වේලාවක් එසේ ඇවිද්දෙමි. දුරක් ගිය පසු කකුල් දෙකේ මාරු වීම බයිසිකලයක ආකාරයකි. වැස්සක් වසින බවට සිහින් ශබ්දයක් ඇසුනි. හිත ශබ්දයට ගියෙමි. ඇවිදින බව නැත. සිහින් වැසි පොද වැලි වැදෙන්නාක් මෙන් මුහුණේ වැදෙන බව දැනුනි. ශබ්දයේ හිත නැත. වැහි පොද තදින් මුහුණේ වදින බවද ඒවා සිසිල් ලෙස මුහුණේ බේරෙන බවද දැනුනි. ගෙදර යන්න තව දුර ඇති බැවින් වැස්සට තෙමෙයි දෝ කියා සිතුනි. කළ දෙයක් නැති නිසා නැවත හිත දෙපයට ගියේය. දැන් ඇවිදිමි. ඇවිදීමෙන් ශබ්දයෙන් වැලිමෙන් තද දැනීමට, වැසි පොද සීතලට ගලා යාමේ දැනීමට, නැවත වැස්සෙන් බේරෙනවද කියන සිතුවිල්ලට, පසුව නැවත ඇවිදීමට සිත මාරු වීමේදී කිසි ලෙසක මගේ සතියට හානි වූයේ නැත. සිදුවීම් පෙළක් නමුත් ඒ දෙකක් අතර වෙනස දුටිමි. එය සිතා කළ දෙයක් නොවේ. ඉබේ සිදුවීමකි. වෙනදා ඇහෙන කුරුළු ශබ්ද, කාර් ශබ්ද, මිනිසුන් කතා කරන ශබ්ද තිබුණද නොතිබුණාසේය. පැයක ගමන සතිමත්ය. මම කිසිවක් කළේ නැත. එම ඇවිදීම පිරුණු එකක් විය. නමුත් හිස, දෙපස, පපුව පෙදෙස සහ උදරයේ පෙදෙස පරඬල් ගොඩක් මෙනි. සියල්ල වෙද්දී හිත ඇතුලේ තිබුණේ නිහඬතාවයකි. නමුත් ඒ සිදුවුණ දේ හොඳින් මතකය. මේ කොටස ස්වාමින් වහන්සේ කියන විදිහට ණය විපස්සනාවෙන් ඉදිරිපත් කරමි. ප්‍රධාන අරමුණේ සතිය පිට ගිය විට වෙනදා ඇයි මම පසුතැවුනේ කියලා මම මෙන්න මෙහෙම තේරුම් ගත්තෙමි. කැලේ සිටි කුළුමීමා ගම ගෙදරට ගෙනත් කණුවක බැඳට ඌ පිටට අදිනවා. මම කලබල නොවි ඌට එහෙම නිසිනින්දේ අදින්න ඇරලා බලන් හිටියොත් පිට ගියත් කමක් නැහැ, ප්‍රධාන අරමුණේ හිටියත් මට කමක් නැහැ කියලා තැන් දෙකේදීම සතිමත් වුණා නම් එතනදී ඇතිවෙන ඒකෝදි භාවය අර ස්වාමින් වහන්සේ කියන විදිහට සෙල්ලක්කාරයි කියන එක කියලා මට හිතෙනවා. ඌ ඇදලා මහන්සි වෙලා එකතැන් වුණත් ඌ හෙමින් ගමනකට ලෑස්ති. මොකද ඌව තේරුම් අරගෙනනේ නැවතුනේ. එතන අවබෝධයක් තියෙනවා. එතනදී හිත සතියට බාර දෙනවා ඉතිරි වැඩ ටික කරගෙන යන්න. මම ඌට පණින වෙලාවට ගැහුවා නම් ඌ තරහෙන් ඉන්නේ. හිත පණින වෙලාවට මම පසුතලි වුණා නම් ඒ හිතට අවබෝධයක් නැහැ. පිට ගිය එකයි ගැහුම් ලද එකයි දෙකම නිසා කෙලස් බර වෙනවා. හිතක හැටි දැක ගන්නේ නැහැ. ගමනක් නැහැ. ගෞරවයෙන් ස්වාමින් වහන්සේට මම ගෞරවයෙන් ඉදිරිපත් කරමි. ස්වාමින් වහන්සේට නිදුක් නිරෝගී සුවය පතමි. තෙරුවන් සරණයි. මේක නිදර්ශනීය විස්තර කළ ආකාරයෙන් හොඳන්නේ රචනයේ හොඳ ආලෝකයක් වැටෙනවා. ඒ මොකද ඒ හරක දැඟලුවාට ගැට ගහලානේ ඉන්නේ. වරපට කඩා ගන්නෑ. අරමුණ දෙක අරමුණ කියලා කියන්නේ කණුව වරපට ඒ දෙක තමයි අටුවාචාර්ය පෙන්නන්නේ. හැබැයි බැඳපු නෝනට එහෙම දෙන්න එපා. බැඳලා ඉන්නවයි කියලා ඔය නටන්න පරියොත් එහෙම එතකොට නම් හොඹට දෙයක් අනින්න වෙනවා. මම බැඳලා නැහැ කියනවා එහෙම. හරකට නම් එහෙම කෙරුවට ගන්න දඟ කරන්න ඇරියට කමන්නේ. හැබැයි බැඳලා පස්සේ අපි කොහොමද බැඳලානේ ඉන්නේ කියලා අනිත් එක්කනට එහෙම නටන්න දුන්නොත් ටිකක් ඔය තරම් ලේසි නෑ වැඩි. ඒ නිසා හරකෙකුට ඔය වැඩේ කෙරුවට කමන්නේ. හැබැයි ස්පෞස්ට කරන්න යන්න එපා. එච්චරයි. මේ හාමුදුරන්ට වැඩන්නේ හාමුදුරන්ට ඔය කියලා වැඩන්නේ. මම මේ කියන්නේ අර මේ ලයින් ගෲප් එකේ කට්ටියට. මට මයි ළඟ තියෙන ඕනේ තරම් ඒ වගේ නිදර්ශන මම පෙන්නන්නම්. ඒ නිසා බැඳගත්ත පෙරීම ගහගෙන හිටපියව. ඔය වැඩි නටන්න යන්න දෙන්න එපා. හරකණ්ඩ නටන්න දුන්නට මේ සාමාන්‍ය හරක් එහෙම නෑ. දැන් අපි වෙලාව පොඩ්ඩක් ගත වෙලා තියෙනවා. කමල් මොකද කියන්නේ? අවසරයි ගෞරවනීය ස්වාමීන් වහන්සේ, මෙහින් එක ප්‍රශ්නයක් තියෙනවා කියලා
දැනුම් දීලා තියෙනවා අවසර නම් ඉදිරිපත් කරන්න කියලා. දැන් 9:00ට අපි පටන් ගන්න ඔයාගේ වැඩේනේ. එහෙමයි ස්වාමීන් වහන්සේ. හරි එතකන් අපි මේ මම ආර්දනා කරන අපේ සංඝයා වහන්සේලා මෙතන පිරිසක් ඉන්නවා සංඝයා වහන්සේලා වෙලා විතර කැමති කෙනෙක් මං වඩින්න කියන්නේ වඩියට කමක් නැහැ අපි යනවා කමන්ට වෙලාව දෙන්න. එහෙමයි. මම ඉල්ලනවා දිනුක්ෂ හර්ෂ අත උස්සලා තියෙනවා දිනුක්ෂ හර්ෂ මයික් එක අන්මියුට් කරලා ස්වාමීන් වහන්සේට ප්‍රශ්න ඉදිරිපත් කරලා හැටියට. තෙරුවන් සරණයි ස්වාමීන් වහන්සේ. හොඳයි තෙරුවන් සරණයි. සනාස මම මේ ප්‍රශ්න ඉදිරිපත් කරන්නේ මම භාවනා අධ්‍යක්ෂක ඉන්නවා සතියේදී මේ අධ්‍යක්ෂක විද්‍යාවක් එක්ක කල්පතන ප්‍රශ්න ඉදිරිපත් කරන්නේ සනාස භාවනාවේ මේ ප්‍රශ්න ඉදිරිපත් කරලා ඉන්න සනාස මම කෙටින් ඉදිරිපත් කරන්න බැහැ නැති හින්දා සනාස දැන් පර්යාංක භාවනාවේදී ආනාපාන දෙවිලා ගිහලා ස්වාමීන් වහන්සේ විවේකයට තමයි ගොඩක් වෙලා දෙන්නේ. ඒ විවේකෙත් පස්සේ ස්වාමීන් වහන්සේ මම උන්වහන්සේ කනුත් ප්‍රශ්න කරලා තියෙනවා මේක අර ගොජ්ජේස්තරයේ ස්වභාවය තමයි ස්වාමීන් වහන්සේ හැම වෙලෙම ගත කරන්නේ. එතකොට ඒ ගොජ්ජේස්තරයේ ස්වභාවය ස්වාමීන් වහන්සේ හැම වෙලෙම ඒ ගොජ්ජියත් විපරිණාමයේ විදි වැඩි කරේ ස්වභාවයක තමයි දක්ලාවට තියෙන්නේ. ඒක ඇති වෙනවා නැති වෙනවා. ඒකේ එතකොට ඒ විවේකයට මනාපේ අමනාපේ රාගසිතුවේ ද්වේෂිතුවේ ඒ ඔක්කොම ස්වාමීන් වහන්සේ කැඩි තමයි හැම වෙලෙම තියෙන්නේ. ස්වාමීන් වහන්සේ මේක එදිනෙදා සතිය පවත්නකොට සමහර වෙලාවට ස්වාමීන් වහන්සේ නිතර ඒ කුජිත අවස්ථාවට යන්න පුළුවන් ස්වභාවයක් තියෙනවා ස්වාමීන් වහන්සේ. කියන්නේ මොකක් වුණත් කියන්නේ සමහර වෙලාවට ස්වාමීන් වහන්සේ එක්කෝ අපි දැන් සතිය ඉන්න වෙලාවෙත් තියෙනවා. එතකොට සමහර වෙලාවට ද්වේෂාගත අවස්ථාවක් තියෙනවා. සමහර වෙලාවට රාගසිතුවේලි. එතකොට මාන්නෙන් ඉන්න වෙලාවල ඒ ඔක්කොම ස්වාමීන් වහන්සේ සතියින් ඉන්නකොට මට කියන්නේ අද්දකින්ම වැටෙන ස්වාමීන් වහන්සේ ඔක්කොම ඒ ගොජ තුල ඉද්දි කැඩි විසිරෙන ස්වභාවයක් තමයි ස්වාමීන් වහන්සේ තියෙන්නේ. එතකොට දැන් මේ කාලයක් තිස්සේ කරනකොට ස්වාමීන් වහන්සේ දැන් ඒ ඇතන ස්වභාවයෙන් හින්දා සමහරවල් ස්වාමීන් වහන්සේ ඒකත් එක්කම රියැක්ට් කරන ස්වභාවය අඩුයි. ඒ කියන්නේ රියැක්ට් කරන්නේ නැත්තේත් නෑ සමහරවල් ස්වාමීන් වහන්සේ කෙනෙක් උප්පන්න අවස්ථාවක් තියෙනවා. රියැක්ට් කරන්නේත් නෑ සමහරවල් දැන් මේ අත්දැකීම් ස්වාමීන් වහන්සේ දැන් දායකයෙක් තිස්සේ මේක කරලා දැන් මට අවුරුදු 26ක් වෙනවා. දැන් මම නිසරණට අවිල්ලත් අවුරුදු 7ක් මම කැම්පස් එකේ ඔන්න වෙනිදි නිසරණටත් ආවේ. දැන් මේ අත්දැකීම සවන්නස අපි ගෙදර ඉන්නකොට සමහරවිට සවන්නස අම්මලා බලනවා මේ පුතන් දෙඩේ හැටි බලපංකෝ මේක. මගේ වචන වලට සමා වෙන්න ඕනේ. පුතන් හැටි බලපංකෝ මේ මූ වගේ එකක් හැදෙන්නකටත් මේ අපිට එන ගහන්න නෝ. එහෙම වහන අවස්ථා සෙනස. එහෙම අහගෙන අවස්ථාවක් තියෙනවා ස්වාමීන් වහන්සේ. කියන්නේ සමහරවිට ස්වාමීන් වහන්සේ දැන් අවුරුදු 26ක් වෙනකොට සමහරවිට කැම්පස් අනිත් කට්ටිය ඩාර්ක් දේවල් පස්සේ යනවා. ඉතින් මට සමහර ස්වාමීන් වහන්සේ තමයි කියන්නේ හිතීමකුත් නෙමෙයි. දැන් මම මේ සතිය ඉස්සනමලට ඇවිල්ලා සතිය පුහුණු වීම පටන් ගන්නකොට අර සිතුවිල්ලක් මත තමයි යාවේ මෙහෙමයි මම මෙතනට ගියොත් එහෙම මේක හැම දේවල් පස්සේ හඹාගෙන යනවා තේරුමක් නැහැ කියලා. හැබැයි දැන් තියෙන ස්වාමීන් වහන්සේ ඒකත් දැන් එහෙම හිතන වෙලාව දැන් තියෙනවා. හැබැයි ඒකත් ස්වාමීන් වහන්සේ අර භාවනාව මම දන්නේ භාවනාව කරවල ලැබෙන අත්දැකීමක් නිසාද ඒකත් ස්වාමීන් වහන්සේ කියන සමහරට එපා වීමකුත් වෙනවා. ඒවත් කැඩි යනවා. ඒ කියන්නේ ඔහේ සින්නකත් එක්කම ස්වාමීන් වහන්සේ කියන්නේ. ඒ කියන්නේ ඕනනම් මට වැඩේ කරන්නත් පුළුවන්. වැඩේ නොකර ඉන්නත් පුළුවන්. කරත් එකයි නැතත් එකයි. ඒකෝට ස්වාමීන් වහන්සේ ඒ වගේ සමහරවට අසනීපයක් වුණොත් දෙමාපියන් ප්‍රශ්නයක් වුණොත් සමහරවට මම ඒක රියැක්ට් කරන්නේ හරි يعني වැඩි ගණන් ගන්නතෝ රියැක්ට් කරන්නේ ඒකට. හැබැයි ඒගොල්ලන්ට අවශ්‍ය දේ මම කරලත් දෙනවා. එතකොට මොන කාර්ය කරන්න ගියත් එහෙම. හැබැයි ඒක ඉතින් ඒක අමනාපයක් තියෙනවා, මනාපකුත් තියෙනවා එක්කෝ. සමහරවල්ලාට දැන් මම සතුටු දැක දෙයක් වුණා කියමුකෝ එක්ක මගේ ජීවිතේ හැරෙ එක තමයි. ඒක හැරෙන්න පක්කලා නැහැ. ඒක දැන් ඉවරයි. ඒතරන ගමන් මේ. එතකොට එහෙම දෙයක් නැත්නම් ස්වාමීන් වහන්සේ ඒක රියැක්ට් කරන්නේ නැහැ. සතුටක් වුණත් ඉතින් මේකත් ඉතින් එනවනේ අර සති සම්පජන්යෙන් වගේ සම්පජන්‍ය කලින් ඇවිල්ලා එක්කෝ ඒකට වැඩි රියැක්ට් නොකර ඒකත් හේ බලා සිනගත ස්වාමීන් වහන්සේ අත්දකින්න ගොඩක් වෙලාවට. ඉතින් මේක අද ධර්ම සාකච්ඡාවේදී සම්බන්ධ වහන්සේ නන්ද සූත්‍රයෙන් සඳහන් කරා අකූපා සූත්‍රයෙන් සඳහන් කරා මේ ස්වභාවය ගැන ස්වාමීන් වහන්සේ දැන් මම පැවිදිලා නැහැ පැවිදිලා නැතිනම් මම තාම ජීවිතේ සාමින්න ස්වාමීන් වහන්සේ මඩ මේ ගොඩේ රින්තාම මම උපවාසය දැනගන්න කැමති මේ පිළිබඳව අදහසක් දැනගන්න කැමති උපවාසය ඔය ප්‍රකාශයේ තියෙන්නේ සමාජයට දක්වන ප්‍රශ්න නිසා ඇති වෙලා තියෙන සමාජ විග්‍රහයක් මිස ඔය ඇතුලේ ප්‍රශ්නයක් නැහැ. නමුත් ඔයාලට සිද්ධ වෙනවා මිච්ඡත්වයට බැඳින්න නැතුව ඔයාලට යම් යම් වැඩ කරන්න පුළුවන් නම් සමාජයේ පිනවීම සඳහා දෙමාපියෝ පිනවීම සඳහා සෑහෙන වෙලාවක් ගන්න වෙනවා. ඒකට ඔයාගේ ඔය තියෙන ප්‍රශ්න ගොඩාක් අඩු වෙනවා. මොකද සමාජයෙන් ඕගලන්ට ආශිර්වාද ලැබෙනවා. ඒක මේ ආශිර්වාදයෙන් හින්දා කරන්න කරන එක නෙවෙයි බබා නරවන්න කරන එක.
ඒ කියන්නේ මිච්ඡත්තේ මේ සම්මත්ත නියාමයේ දන්න කෙනාට විතරයි මිච්ඡත්තේට අනුකම්පා කරන්න පුළුවන්. මිච්ඡත්ත නියාමයේ තියෙන කට සම්මත්ත නියාමයේ දන්නේ නැහැ. එයාට වෙන කරන්න දෙයක් නැහැ. ඒක නිසා වෙලා තියෙන්නේ එයා එතකොට සම්මත්ත නියාමයට යන කට්ටියට වෛර කරනවා. මෙයාට වෛර මාරු වෙලා ඉන්නේ. මේ දරුවා හැදුවට වැඩිය හොඳයි පොල් පිටක් මේ හැදුවා නම් කියලා. අපිට පුළුවන් ඒක වැඩක් කරන්න. ඉඳලා හිටලා මිච්ඡත්ත නියාමයේ ඉන්න කට්ටිය ළඟට ගිහිල්ලා අප්පුඩියක් ගාලා නටලා හතීසෝ කියලා. ඉතින් අර මනසට යා කොමුට පිස්සුත් දන්නේ නැහැ. අන්නේ එහෙම නලවණ්ඩි කර ගන්න ඕනේ බං. දැන් මං කරන හැටි බලහන්කෝ. තේරෙනවද? එහෙම නලවනවා තේරෙන්නේ නැහැ. උඹ මේ ඔය ප්‍රතික්‍රියාවක් තියෙන. ඔය කතාවල වචනෙන් තේරෙනවා. මේ සම්මත්ත නියමයේ දන්නවා කියලා අයියා වෙලා. යකෝ මමවත් අයියා වෙන්නේ. මමත් තියෙන ඈ ලොකුකම කැඩෙන්නත් එක තමයි වහන්සේගේ මේක ඇහුවා අහලත් ඉවර කරා එක කුණුවරකම් හරි බයින් නැද්ද කියලා තමයි වහන්සේගේ මම මේක ඇහුවේ. නෑ බානලා නෑ උඹ ළඟ හිටියනම් මම දන්න කරන දේ. ඒක නෙමෙයි තියෙන්නේ උඹ ඔය ලෝකයා නටන තාට නටපන් බන් ටික. මොකද වෙන්නේ? ප්‍රශ්නයක් වෙන්නේ නෑ. මොකද අපි මෙතෙක් කල් ලෝකයා කියන දෙන්නේ අපේම ක්‍රමයේ හිටින්න ඔය නැටුව නැටුවේ. දැන් අපි ඒක කරන්නේ දරුවන් හන්දා කරදෙන්න බන්දා. ඒ සුපාදේවි කියනවා සුපාදේවිට ඉන්නේ අපේ රණසිංහ මැඩම්. ඒ මැඩම් කියනවා මම සිංහාට කැමතියි. ප්‍රශ්නයක් නෑ මං කැලේට කැමතියි. මොකද කියන්නේ දරුවෝ කියනවානේ ශිෂ්ටාචාර වෙන්න ඕනේ කියලා. ඒ ඊට පස්සේ දරුවා එළියට එනවා දොර කඩනවා. ගන්නවා අම්මයි අනංගි දෙන්නම යන්. බාහුව දෙකට ගත්ත දෙන්න සිංහ බාහුව එළියට යනකොට සුප්පාදේවි ගලතිය හැරලා කියනවා දරුවන් හන්දා කරනෙම්මේ බන්දා ඔබතුමා මයිත් එක තරහ වෙන්න එපා මම ඔයත් එක තරහෙන් නෙවෙයි යන්නේ මම මෙතෙක් කල් හිටියේ සිංහයත් එක්ක ඒ කැලේ ජීවිතය හරි රසයි දරුවෝ කියනවා ශිෂ්ටාචාර වෙන්න ඕනේ කියලා දැන් අපි කරන්නේ දරුවන් අතර දෙමව්පියන් හන්දා කරනෙම්මේ බන්දා එහෙනම් තමයි ශිෂ්ටාචාරේ හන්දා කරනෙම්මේ බන්දා කියන හැබැයි අපි ළඟ තියෙන අර වල් බూరు කැලේ අදහස අපි කැමති කැලේටලා ඉන්න දෙමව්පියෝ කියනවා ඕම ඉඳලා බෑ ශිෂ්ටාචාර වෙනවා රැවුල කපපන් මේ ඇඳපන් කැඳපන් මේ දාඩිය තියෙන ගලවලා දාපන් බං බෑ කියලා හිතනවා නෑ පුළුවන් සර් එහෙම තමයි ඉන්නේ තෝ කරන්නේ නැහැ තෝගේ තියෙන ප්‍රතික්‍රියාවක් සෝ මේ සම්මත්ත නියාමයට වාල් වෙලා නිමිච්ඡත් නියාමේ කරාම් බං එතකොට මිච්ඡත් නියාමේ කරන කටියට අනුකම්පාවක් ඇතිව අනේ මේ මිසු මොන ආතල්ලයකට මේක කරනවා ඇද්ද දැන් නම් මන්නම් කරන්නේ මේක අක්ක ටිකක් අත ගන්නවා වගේ තමයි දැන් චූකක් අක්ක අත ගාලා දිනවද එහෙමයි එච්චරනේ වගේ එච්චරනේ අපේ අම්මලා තාත්තලා පුංචි කාලේ ඌට කොච්චර ආසාවෙන් අයින් කළා තියෙනවද මේ අනුන්ගේ දරුවා හදනකොට අපේ අම්මා කියන්නේ මට අනුන්ගේ දරුවන්ගේ ගූමිරි කන්න බෑ කියලා අපේ දරුවන් ගූමිරි කොට ප්‍රශ්න නැහැ ඒකම නැතෝ කරන්න බෑ පුළුවන් ඉතින් අපි අම්මලා තාත්තලා ගූමිරි කොහා මොකද්ද වෙන්නේ කරන්න බෝන නැසස කරනවා කියන්නේ කරනවා ඔබ වම්බුවා හරි කරනවා දැන් ගූමිරි ගන්න කෝක විතරක් අම්මලා තාත්තලාගේ මනාපමනාපත් උඹට තේරෙන්නේ නැහැ උඹට ඉමෝෂනල් ලිටරසි නැහැ උඹට වයස මදි හොඳ වෙලාවට මං වගේ කෙනෙක් හම්බෙච්චින්ද හොඳයි උඹට මේ අපේ අක්කගේ බබවලාගෙන මොසොන්නවා සර් අපේ අක්කගේ මේ බබවන් කවුරුත් ඉන්න තාත්තා සනීපද මම දැන් බලාගන්න ඒක නොකර ඉන්නවා ඒව හරියන්නේ ඒක ඒ අක්කගේ හරියන්නේ අම්මයි තාත්තයි බලපන් උඹට යම් කිසි කෙනෙක් මේ ආධ්‍යාත්මික වශයෙන් හෝ මූලිකත්වයේ දීලා මේ ජීවිතේට ලේමසයිතිකාරෝ ඉන්නවනේ අන්නේ ලේමසයිතිකාරෝ උඹෙන් ඔය නිවනක් බලාපොරොත්තු වෙන්නේ නැහැ බං ඒගොල්ලෝ බලාපොරොත්තු වෙන්නේ මේ මනුස්සකම ඒගොල්ලෝ කියන දේ අහන එක ඒගොල්ලෝ කරන මිච්ඡත්වය අපිත් කරනවා නම් සෝ බුදලේ දෙනවා 100%ක්. ඔබ බුදලේ ගත්තට පස්සේ මට කියන්නකෝ මං කියන්නයි තුටි. එතකම් මං කියන දේ කරපන්. මං දැන් කීප දෙනෙකුට කියලා ඇරියා තොට තේරෙන්නේ නැත්නම් මං කියන දේ කර ඒමයි ස්වාමීන් වහන්සේ කියනවා දැන්. මං කියන්නේ මං ඔබ දැන්ලා නෙවෙයි කිව්වේ මිච්ඡත්ත නියාමයේ දැනගෙන මිච්ඡත්ත නියාමයට නිග්‍රහ කරන්න එපා. ඒක ප්‍රතික්‍රියාවක්. ඒක නිසා මියගිය කෙනෙක් වගේ හිටපන්. උඹ කරන වැඩෙන් ඔය දැන් මේ ප්‍රකාශ කරනවත් මට හොඳටම තේරෙනවා. ඒක අව탁සීරු කරලා කතා කරන්න. උඹ පොරක් අයියා වෙන්න ආදෙන. නෑ කියනවා. එහෙම සාස. ඒ හින්දාම තමයි වහන්සේගේ මම මේ ප්‍රශ්න ඉදිරිපත් කරේ. මයි ළඟට ඇවිල්ලා පොර වෙන්න හදන්න එපා. ඒක නිකන් හරියන වැඩක් නෙවෙයි. කොහොමඩක්වත් හරියන්නේ මං අඟෙන්මයි අල්ලන්නේ. ඒක නිසා උඹට පුළුවන් ක්‍රම තියෙනවා නම් ටිකක් හුඳට කල්ැතුව වෙලා දීලා ඒ මිච්ඡත්ත නියාමයේ කරපන්. මිනිසුත් එකතු වෙලා ඒ පාටියට බැලලා නටපන්. ඒගොල්ලන් ඕන විදිහට හිටපන්. ඒක කරන්න එපා අපි. ඉතින් අපි මේ යුතුයකමක් නේ. ඉතින් අපි මේ ඔය වතපිලියොත කරනවා වගේ ඒකේ මේ ප්‍රයෝජනෙ සලකලා නෙවෙයි කරන්නේ. මේ පොඩි එකයි මනාපෙනේ.
දරුවන් හන්ද මේ කරන්නේ මේ බන්දනේ. ඉතින් හරි සතුටුයි ඥානানন্দ වහන්සේ කියනවා ඥානানন্দ සාන්තේ පොඩි ළමයි ගෙවල් හදාගෙන ඉස්සරනේ. ඉස්සරදී පොල්ලතු කූරු හිටවලා අලකොළ දාගෙන හදලා ඉතින් ඔක්කොම බතේ ඉදිලා ඉතින් අපි කරන්නේ පොල් කටු වලට මේ හාල් දාලා හාල් කියන්නේ වැලි දාලා මෙව තියෙන්නේ. අර මේ වදකොළ හැඳි ගන්නවා සෙවල එනවනේ. ඒකලි වෙලා මේ එළබදු මල් කඩලා දාන්න. ඒතර ඒක මිරිස්. හරි ගසලා දාලා වැඩිච්ච අඹ කොට තියෙන්නේ. ලේන කොට ඒක ගෙනලා කපලා හරි ගසලා තියලා අම්මට අප්පච්චිට එන්නේ. අම්මා අප්පච්චි නම් ඉන්නේ නැහැ. අම්මලාට අක්කලාට එන්නේ කියලා. ඉතින් ඒගොල්ලෝ ඇවිල්ලා අර බත් ටිකක් කාලා බත් කන වගේ තත් ගාලා මේ ලුණු ටිකක් දාලා තිබ්බනම් හරි හොඳයි නේ කියලා අඹ කෑල්ලකුත් කාලා යනවා. ඉතින් ඒගොල්ලෝ එන්නේ අපිව පරක් කරන්න බෑ මේ ගියේ නැත්තම් අපි කචල් දාන්න ගෙට ආවේ නැහැ කියලා. ඒගොල්ලෝ දන්නවා මේ වීලුව කරන්නේ කියලා. ඉතින් ওই ටික උඹට තේරෙන්නේ නැහැ. උඹට ওই වයස හරිය නැහැ ඒකයි ප්‍රශ්න තියෙන්නේ. වෙන මොකක්වත් නෙවෙයි. ඒ නිසා සම්මත න්යාමයේ හිටපන් මිච්ඡත්ත න්යාමයට ගරු මේ වෛර කරන්න එපා. වරින් වර ගිහිල්ලා මිච්ඡත්ත න්යාමයේ ටිකක් කක්ක ටිකක් ගාගෙන වරෙන් එතකොට උඹට සුද්ධවන්තයෙක් කියලා ආඩම්බරයක් එන්නේ නැහැ. කොහොමද අපි ඇඟිත් කක්ක තියෙනවනේ. කක්ක තියෙන කට්ටියත් එක්ක ඉන්නවා. ඒක තමයි කොමියුනිකේෂන් කියන්නේ. ඒක තමයි හිංගලෙන් කියන්නේ ඉමෝෂනල් ලිටරසි කියලා. සිංහලෙන් මම කියන්නේ. ඒ තේරෙනවනේ එතකොට. මේ අනික් මිනිස්සුන්ගේ හැඟීම් තේරුම් ගනින්. කොයි මිනිස්සු තරහට නෙවෙයි අපිට මිච්ඡත්ත න්යාමයට එන්න කියන්නේ. ඒගොල්ලෝ වෙන දෙයක් දන්නේ නැහැ. දන්නේ මිච්ඡත්ත න්යාමයේ විතරයි. ඒගොල්ලෝ ආඩත් ගිහිල්ලා හොඳයි කියලා ඒ කරන වැඩකට අත ගාලා සම්මාදන් වෙලා සාදු කියලා එනවා. ඕකේ තර්කය හොයන්න යන්න එපා. ඒ දේ සතියෙන් කරපන්. බලපන් උඹට සතිය කරන්න බෑ ඕක. ඒ වගේ මිච්ඡත්ත න්යාමයට අදාළ දේ සතියෙන් කරන්න යන්න බෑනේ. අපි පැහිහිත, අයියා වෙන හිත, අක්කා වෙන හිත, හරි සෞත්‍ය වැඩක් කරන්න කියලා ඒ වෙලාවේ සතියෙන් කරන්න බෑ. අපි ඒක නිකන් රංගපාන්න හදන්නේ නෑ. තන්නේ කර මොකක් ආවත ගන්න ඕනේ, ඉන්න ඕනේ. ඒ වසලෙත් එක්ක ඉන්න ප්‍රශ්නයක් නෑ. මොකක්වත් වෙන්නේ නෑ. තේරුණයි කියලා හිතනවද? තේරුණා සෝනස්. කොහොම පිස්සුද? උඹට කපට හම්බ වෙන්නේ නැහැ තේරුම් ගන්න. උඹ සම්මත න්යාමයේ තේරුම් ගන්න උත්සාහ ගනි. මිච්ඡත්ත න්යාමයේත් එක්ක ෂේප් න්‍යාය දන්නේ උඹට. ඒක හම්බෙච්ච දාර්ශනික විශාල දියුණුවක් ඇති වෙනවා. ඒ මොකද ওই වයස මහා කඩප්පුලි වයසක් නේ. ওই වයසේදී ඔක අල්ලලා දුන්නට පස්සේ මුකුත් නැහැ. උඹ ඕනේ රාජ්‍යයක් නායකයක් මේ පාලනයක් කරගන්න පුළුවන් තත්ත්වයටපත් වෙන නිසා ඒ දෙමාපියන්ගේ අදහස් තේරුම් ගනින්. දෙමාපියෝ නේ උඹේ හතුරන්ගේ අදහස් තේරුම් ගනි. තේරුම් ගන්න අපිට ඒගොල්ලොත් එක්ක හදා බෙදාගෙන සිටීමේ හැකියාවක් අපිට තියෙනවා. නෑ කියනවනම් ඔලොමලකම කියලාම ප්‍රගල්භකම කියලා මම බයිනවා. මොකද මම ওই දේ දන්නවා. මම ওই දේ කරනවා. නැත්තම් මේ වගේ අරණ්‍යයක් කරන්න බෑනේ බං. ඉතින් ඒ නිසා උඹට ඉච්චර බරපතලකමක් නෑ. ওই දෙමාපියෝ කියන දේ ටිකක් අහලා මේ අපිට දෙනවා ඒගොල්ලෝ එතකොට වෙලාවක්. ඊට පස්සේ අපිට ඕන වැඩේ අපි කරමු. ඉතින් අපි විනාඩි 10ක් විතර අරගත්තා මේ කන්දස් කිරියාවට. අවසරයි සානස් තව එක ප්‍රශ්නයක් තියෙනවා කියලා තියෙනවා විමල් දිසානායක අවසරයිද ඉදිරිපත් කරන්න. පුරුදු නම. හොඳයි. විමල් දිසානායක ප්‍රශ්න ඉදිරිපත් කරන්න කියලා මම ඉල්ලනවා. අවසරයි සාමන්නන්සේ. ඔව් කියන්නේ. ඔව් මම දැනට මේ ඕමාන් වල ඉන්නේ. මේ මම ඇත්තටම අහන්නේ මෙහෙමයි. දැන් භාවනාවට මම මේ නැහැ ඔබවහන්සේගේ මේ භාවනා මේ වැඩසටහන් ටික මම මේ අහුම්කම් දෙනවා මේ වෙලාවේ. මේ ඒක කරන්න පෙළඹෙන්න තමයි මේව කරන්නේ. දැන් මට තියෙන ප්‍රශ්නයක් මෙතන කියනවා මේ ලංකාවේ මේ සතුටින් ඉන්න මේ ඒ කියන්නේ රෑන්ක් එක ගත්තොත් එහෙම 130. ඒ රටවල් 195කින් මේ රෑන්ක් එක 130 කියනවා. දැන් අපිට ඇත්තටම බුදුදහමේ කියන්නේ මේ පරම සතුට හොයාගෙන යන මේ දේශනාවක් නේ. මෙහෙම වෙන්න හේතුව දත්තවල වැරද්දක්ද එහෙම නැත්නම් ඇත්තටම අපි වැරද්දක් කරනවද නෑ ඒක ඒගොල්ලෝ ගත්ත උපමානේ මොකද්ද දන්නේ නෑනේ. ඒගොල්ලෝ බලන්නේ දල ජාතික ආදායමද ඒක පුද්ගල ආදායමද එහෙම නැත්නම් කාර් කීයක් ගෙදර තියනවද කියන එක දන්නේ නෑනේ. ඒ නිසා ඒගොල්ලෝ මැනපු කෝදුව මොකද්ද කියලා කිව්වොත් ජල ජාතික සතුට කියන එක ඉස්ලාම අඳුලා දුන්නේ භූතානේ. භූතානේ 96ක් බෞද්ධයෝ. ඉතින් යා කියනවා ඒ කියන වෙලාවේදී මිනිස්සු hinaවෙට පටන් ගත්තා. මේ ජල ජාතික ආදායම ඒක පුද්ගල ආදායම කියන කුණු හරප තමයි අපි ඉගෙන ගත්තේ විශ්වවිද්‍යාලේ ඉන්න කාලේ නැත්නම් ආර්ථික විද්‍යාව කියලා ඒ විෂයන් කරන කට්ටිය. අරගොල්ලෝ කිව්වා ජල ජාතික සතුට මේක කොච්චර අගය කරාද කියනවා. දැන් යුනයිටඩ් නේෂන් කොන්ස්ටිටියුෂන් එකට අරන් තිනවා ජල ජාතික සතුට සමිති කියලා ඇමරිකාවේ හදාගෙන
අපි ජොලිය ඉමු කියලා. එතකොට ඔය 130ම් වේදේ 195ක් තියෙනවනේ 196ට යටෙන්නේ ඒක. ඔය සුද්ධ දන්නේ සතුට කියන එක. ඌ දන්නේ මේ 90ට ඇඟිලි ගහන එක විතරයි. මොකෙන් මනින්නේ? පරමාර්ථ සතුට පැත්තක තියන්නකෝ සතුට කියන එකත් එහෙම මනින්න පුළුවන් එකක් නෙවෙයි. ඒ නිසා මේ වගේ තොරතුරු බලනකොට ඒකේ ගත්ත උපමාන ටික බලන්න මොකෙන්ද ඒකට දෙන්න ඕනේ. අනිවාර්යයෙන්ම දෙන්න ඕනේ. මෙන්න මේ ක්‍රයිටීරියන් පෙන්නනවා. ඒවත් 100ට 200ක් බොරු. ඒක තන්නිකර දේවාගමකින් පටන් ගත්ත දෙයක්. ඒක තනිකර දේශපාලනයේ යටපත් කිරීමේ කුමන්ත්‍රණයක්. මධ්‍යම ආර්ථිකයට කත් ඇදීමක්. ඒකල සමාජයක් හදන්න හදනවා. ඒ කියන කට්ටිය උසස් අහන අපි පහත් කියලා. අපිට තේරෙනවා කියන එකාගේ පරිසරයෙන්ම පෙරදිලා. ඔවා කියවන්න ඕනේ. ඔවා කියවලා බලන්න ඕනේ මේ මොකාට දෙන්නේ කේල් ගහ කන්නද පොල් ගහ කන්නද? එනකොට බලතයි ඒගොල්ලෝ ගත්ත මූලික ප්‍රතිපත්ති ඒව ගැන බලනකොට පේන්න පටන් ගන්නවා මේ මිනිස්සු ගූලිජ්ජවත් අඳුරන්නේ නැහැ. මේ මිනිස්සු මේ පුස්තකාලයක ඉඳලා තියෙන මුළු ජීවිතේම. ගොවිතැනක් බතක් කරලා නැහැ, පාම් එක ඉඳලා නැහැ, කටයුතු කරලා නැහැ. ඒකල අපිට උගන්වන්න එනවා. ඕම නෙවෙයි මේ වතුරේ බහැලා ඉන්න අපට ඒගොල්ලෝ කියනවා පීනන්නේ මෙහෙමයි කියලා. බුදුසසුනේ සඳහන් කරලා තියෙනවා අප්පකාතේ මිනිස්සේසු තේ ජනා පාරගාමිනෝ අතායන් ඊතරාපජා තිරමේවානුධාවති. මිච්ඡර දෝර සංසාරේ තාම සුළු පිරිසක් දනිපනි ගහගෙන ඒගොඩ යද්දී විශාල පිරිසක් ගොඩ දනිපනි ගහනවා. ගොඩ දම්බි ගහනවා. ඒ දොඩ දම්බි ගහනේ උන් තමයි ඔය ලෝකාර්ථික ගැන කතා කරන්නේ. ලෝකේ තාරාතිරම් දෙන එකලා අපිටත් එනවා නයිපෙන පෙන්නන්න. අපි විතර ජොලියේ ඉන්න જાතියක් ඉන්නවා තව. ඌට කියන්න පුළුවන් නම් රෙද්ද ගලවලා ඉන්න පුළුවන්ද කියලා පැයක්. හුලං වදින්න. එයා කන්ඩිෂන් නැතුවට වෙලා ඉන්නවට වැඩිය. බහින්න ගියාන ගඟකට. බෑ. අපි එම නෙවෙයිනේ අපි බඩු ෂුවර්. කැලේ ගියත් එමය ගඟකට ගියත් එමය ඕන තැනක ඉන්න පුළුවන්. ඒ නිසා බුදුරජාණන් වහන්සේ කියපු ධර්මය අපි දන්න නිසා ඔය වගේ නරිවන්දන් ඔය වගේ මේ පෙනේ වෙනකොට කැබිලිටි කට උස්සනේවා හොඳට කියවන්න ඕනේ. කියවලා බලන්න ඕනේ මොන උපමාන දිගේද කරන්න කියලා. එතකොට ඒගොල්ලෝ උපමාන කියන්න ඕනේ. රිසර්ච් පේපර් එකේ ලියන්න ඕනේ. ඒ වගේ තියෙන පුස්ස තේරෙනවා. මේ වතුරේ බහගෙන නටන අයට ගොඩ ඉඳගෙන උපදෙස් දෙනවා. මේ ගොඩ ඉඳගෙන දම්බි ගහනවා කියලා බුදුහාමුදුරු කියන්නේ. තිරමේවානුධාවති. ගංගා තීරයේ අර පීනන කට්ටිය වගේ තනකොළ බිස්සේ දඟලනවා. ඒකල කියන ඇඟ කහනවා කියලා. කහන්න නැතුව තියෙයි. ඉතින් අපි වතුර බෑගෙන ඉන්න කට්ටිය අපිට කිසිම ප්‍රශ්නයක් නෑ. අපි ජීවල කපාගෙන ආරහට හරි උඩහට හරි යනවා. අපිට පේනවා මෙච්චර සෙනගක් බුද්ධ ආගමේ නමෙන්, මෙච්චර පිරිසක් ආගමේ නාමයෙන්, මෙච්චර කිරිසක් දේශපාලනේ නාමයෙන් මේ ගොඩ දම්බි ගහන හැටි. ඒ කට්ටිය දිහා උපහාසාත්මකව බලන්න එපා. ඒගොල්ලන්ට වෙන දන්නේ නෑ. ඒගොල්ලෝ වතුරට බහින්නෙම නෑ. බහපු නැති අපට මේ ගස් ගන්න අපට කොල කඩා පාන්න දෙනවා. ඉතින් ඒක නිසා ඕමානේ තියා වෙන මානයක ඉඳලා බැලුවත් මේ විමල් දිසානායක කියන නම නම් හරි හුරුයි හැබැයි. අපේ ආමතුරුනේ මම මේ අර ඊමේල් එකක් එව්වා ඔබ වහන්සේ කියවන්නේ නැති ඒක වෙන්නේ නැති මම හිතන්නේ. ඒ නම ඒ ඊමේල් වලටත් වැඩිය ප්‍රසිද්ධයි. කවුරු හරි මේ මහාචාර්ය කෙනෙක් ඉන්නවා විමල් දිසානායක කියලා මේ ජන සංනිවේදනය හවායි වල ඔයා මහාචාර්ය නෙවෙයි. නෑ එතුගා නෙමෙයි එන එච්චර ප්‍රශ්නයක් නෑ. හැබැයි අරක තමයි විමල් දිසානායක කියන නමෙන් තමයි ගොඩක් ප්‍රසිද්ධ වෙලා තියෙන්නේ. කෙසේ නමුත් ඔය වගේ ඒවා කියවලා අපිටත් දැනුවත් කරන්න මම හොඳට මතක තියාගන්න මිනුම් කෝදු මොනවා එකක්ද කියලා. දැන් අපේ තේරවාද ශාසනයෙත් තියෙනවා බුදුරජාණන් වහන්සේ වියතක් පෙන්ලා දීලා තියෙනවා. වියත කියන්නේ මොකද්ද කියලා එකහමතු කෙනෙක්වත් දන්නේ නැහැ. ඊට පස්සේ කහවණු කියලා එකක් අපිට පෙන්වනවා. ඒකෙන් තමයි ඔක්කොම මනින්නේ මුළු ශාසනයම. කහවණු කියන්නේ මොකද්ද කියලා දන්නේ නැහැ. ඉතින් හැම ගුරුවරයාම කියනවා ඔය වියත කියලා කියන්නේ අපේ වියතෙන් 3ක්. එහෙනම් අපේ වියතෙන් 1ක්. ඕක සුගත වියත නැත්නම් වඩු වියත අනම්මනම් කියන මිසක්ක මේ කෝදුව හැලිලා මගදී. කොහෙදී හැලුණත් දන්නේ නැහැ. මම මේ කියන්නේ තේරවාදී. මේ පාරදිගා තීන්දුව කරන කහවණුව කියන්නේ මොකද්ද දන්නේ නැහැ. ඒ මූලික උපමාන ගව්ව කියන්නේ මොකද්ද කියලා අහන්න. කවුරක්වත් දන්නේ නැහැ. හරියට කතා කරනවා. මේ ඔක්කොම ගැන කතා කරනවා. ඒක හෙල්ලෙන්න බෑ. ඒක හරියට මොකද්ද ගව්ව කියන්නේ? ඒකේ ලියලා තියෙනවා ගව් හතරට මේ ලිප් බැඳලා කිලිමොලවලා දන් දෙනකොට මොකක්ද එයා කතා කරන කෙනෙක් තියෙනවා ගව්වට වැඩිය කෙස් ගහක්වත් වැඩි වුණත් හරියන්නේ නැහැ කෙස් ගහක් කරනවා. ඉතින් ගව්ව කියන්නේ මොකද්ද? ඒක දන්නේ නැහැ. ඒකට වැඩි කෙස් ගහක්වත් වැඩි වෙන්නත් බෑ අඩු වෙන්නත් බෑ කියලා මේ මනිනවා. ගව්ව කියන්නේ මොකද? ඒක පස්සේ ආලා කියන්නම්. කෙස් ගහ තමයි වැදගත් දෙය.
ඊට වැඩි අඩු වෙන. ඉතින් මේ අද ලෝකේ තියෙන ලිටරේචර් කියවලා බැලුවොත් තන්නේ කරමවලා ගහිල්ලක් තියෙන. ඔය එකකවත් මොනම හරපද්ධතියක්වත් නැහැ. මම මේ ත්‍රිපිටකයේ මගාරවල කතා කරන්නේ. ත්‍රිපිටකයේ කිසිම උපමානයක් පෙන්නලා නැහැ සරුවචනාංශ. පස්සේ ආචාර්යවරුන්ට උණ ගැනලා තියෙනවා. ඇයි මේ සරුවචනාංශ මේ දිග පැල්ල පෙන්වන්නේ නැත්තේ? මොකද සරුවචනාංශයේ දේශනා කරන එක විශ්ව සාධාරණයි. උෂ්ණ කාලයේ දිග හිතල කාට බලපන්නේ නැහැ. නිරක්ෂයේ දිග ද්‍රවයේ බලපන්නේ නැහැ. උත්තර ද්‍රවයේ ගිහිල්ලා ටැප් එකක් කැඩුවොත් දක්ෂිණාවර්ත වතුර කැරකෙන්නේ. දක්ෂිණ ද්‍රවයේ ගිහිල්ලා ටැප් එකක් කැඩුවොත් වාමාර්තව කැරකෙන්නේ. මොකෝ? කොහොම මේ වණිනේ? ඉතින් බුදුරජාණන් තේවට අහුවෙන්නේ නැහැ. ඒ නිසා අපිට මේ කට්ටිය පෙන පෙම්බනකොට මේ වතුර බහැලා පීනන අපිට කියාපාන්න අපි අහන්න මොන න්‍යායෙන් දෙන්නේ? ආනේක ඇහුවට පස්සේ මම හිතන්නේ ඔයාලට ගොඩක් ওই ප්‍රශ්නට උත්තර ලැබෙයි කියලා. එහෙමයි. හොඳයි. ඔබ වහන්සේට තව මේ කාලේ තියෙනවා තව චූටි ප්‍රශ්නයක් වගේ අහන්න පුළුවන් මට. ඕමානේ හින්දා ඊට දෙනවා. අපේ හැමෝම දැන් මම අර විද්‍යාව පැත්තෙන් ඇත්තටම ඉංජිනේරු විද්‍යාව මම පොඩ්ඩක් අර මම ඒ කියන්නේ ඩිසයින්ස් වලට ඒ ඩිසයින් ඔෆිස් එක වැඩ කරලා තියෙනවා ඩිසයින්ස් වලට යනකොට මම බලනවා මට ඇත්තටම දැනෙච්ච දෙයක් මේ ඕවර්සයිසිං කියන එක. මම ප්‍රායෝගිකව ගන්න. ඒ කියන්නේ හැම දෙයක්ම ඕවර්සයිස් කරනවා රික්වයර්මන්ට් එක. ඇයි කියලා බලනකොට ඒගොල්ලෝගේ කෝඩ් එක කියවපුවම කෝඩ් එකේ තියෙන්නේ මේ කන්ෆියුෂන් එකක්. ඒ කියන්නේ කෝඩ් එකේ බයක් තියෙනවා මේක හරියටම කියන්නේ මේක ඕන කියලා. දැන් හොඳම උදාහරණයක් දැන් එංගලන්ත ක්‍රමයකට මම හොස්පිටල් 3ක් හදනවා. මේ ඒකේ මම මේ සබ් කොන්ට්‍රැක්ට් එකේ කියන්නේ ඩිසයින් රිවිව් පාර්ට් එක කරන්නේ. එතකොට අපි ඉස්සරලා මේ යම්කිසි ගානකට ඇග්‍රි වෙලා තියෙනවා මේක තමයි කරන්න ඕන ගාන. කියන්නේ මේ ඕමාන් ක්‍රමයට. හැබැයි දැන් ඩිසයිනර් කරගෙන යනකොට එංගලන්ත ක්‍රමයට අනුව අර කෝඩ් එකේ හැටියට දාපුවම ඒගොල්ලෝ මේක unnecessarily oversize කරනවා. ඒක මම කිව්වත් උදාහරණයක් හැටියට තෙල් ටැංකිය. ඒ කියන්නේ මේ බෑකප් ජෙනරේටර් එකට අවශ්‍ය ඩීසල් තෙල් ටැංකිය ඒ ස්පිරිතාලෙම වතුර ටැංකියට වගේ දෙගුණයක්. දැන් මේ වගේ රටක් ගත්තොත් ඒක ඇත්තටම ප්‍රායෝගික නෑ. මොකද තෙල් ඕන තරම් තියෙනවා මේ රටේ. අන්න ඒ වගේ අර කෝඩ් එක ඇප්ලයි කරන්න ගත්තාම අර දේශගුණික තත්ත්වයක් එක්ක පොඩි මේකක් කියන මොකද ඒගොල්ලෝ හිතන විදිය තමයි හරි කියලා. අපි අර දේශගුණික තත්ත්වයට ඒක ඇප්ලයි කරන්නේ. මම දැක්කේ අර බුදුහාමුදුරන්ගේ ත්‍රිපිටකෙ හිම කියවද්දි ඒක එක එක්කෙනාට ගැළපෙන විදිහට තමයි ඒ දේශනා කරලා තියෙන්නේ. අවසානයේදී ඒකේ තියෙන ඔක්කොම නිවන ගැන. එතකොට ඩිස්ක්‍රිපන්සියක් නැහැ කියන එක තමයි එතන තියෙන්නේ. එහෙම තමයි මම පොඩ්ඩක් අවබෝධ කරගත්තේ. ඒක කොහොමද දන්නේ? ඔය ඕගොල්ලන්ට ඉස්පිරිතාල හැදුවට ලෙඩ සනීප කරන්න නෙවෙයි ඉස්පිරිතාල හදන්නේ. ඒගොල්ලන්ගේ න්‍යාය ඔප්පු කරන්න. වෛද්‍ය ශාස්ත්‍රයෙන් බොරු. මුළු ඉස්පිරිතාලෙම කියන්නේ පිළිකාවක්. ඉතින් ඒකට ඔය වගේ පච දෙක තුනක් තියෙන එක නෙවෙයි මට නම් පේන්නේ මුළු පද්ධතියෙන් බොරු. ඒක නිසා ඒගොල්ලන්ට ඕනේ ලෙඩ සනීප කිරීම කිසිසේත්ම නැහැ. හොඳට මතක තියාගන්න වෛද්‍ය විද්‍යාවට කිසිම උණක් නැහැ. ලෙඩ සනීප කරන්න. ඉස්පිරිතාලෙකින් කිසිම හිතලවත් නැහැ. ලෙඩෙක් සනීප කරන්න. ඒගොල්ලෝ කරන ඉස්පිරිතාලෙන් කවදාකවත් නැති විස බීජ හදලා මිනිසුන්ට දාන එක විතරයි. ඉස්පිරිතාලෙන් දැක්කත් එම කොට එන්නේ නැහැ ගොයියෝ. ඔය ගෙදර ගමේ ගෙදලා හැදෙන්න කන්නේ වේ නිසා ඒගොල්ලන් ඕනෙලා තියෙන ඉස්පිරිතාල හදන්නවක් ලෙඩ සුව කරන්නත් නේ. ඒගොල්ලෝ යමක් කිව්වනම් ඒක ගහපා දෙන්න. ඒකම ඉලෙක්ට්‍රෝ මේට්‍රික්ස් ඉකොනොමෙට්‍රික්ස් උගන්නනකොට පච්චේ උගන්නන හැටි අන්තිමට යනකොට කන කෑමේදී ඒ ඌට කියන්න ඕන දේ කොහොම හරි ඔප්පු කරලා පෙන්නනවා. මොකද ක්‍රමේනේ ඕම් න්‍යාය ඔප්පු කරන්න ඕම් මීටරයක් ගේනවා. කියලා කියන මේ බණ්ඩ හරියටම හරි. ඇත්තනේ කතාව මේ ඕම්මයි න්‍යාය හදලා තියෙන්නේ ඒක නම් මීටර හදලා තියෙන්නේ වෙන මීටර ගණන් ගන්න බෑ. ඉතින් ඕම් න්‍යාය ඔප්පු කරන්න ඕම් මීටරයක් ඕනේ. හරියටම හරි. ඕන් ඔය බයිලාවක් නේ අපිට මේ උගන්වන්නේ හුස්ම ගන්නකොට දිගට හුස්ම ගන්නව කෙලින් හුස්ම ගන්න කියලා මිනිස්සු කරලා බලන්න. එහෙම නෙවෙයිනේ බුදුහාමුදුරුවෝ කියන්නේ. හුස්ම ගන්නකොට පේන දේ කියපන්. ඉතින් කට්ටිය ඉස්සෙල්ලා දීර්ඝ හුස්ම අරගෙන ඊට පස්සේ හිමීට හුස්ම අරගෙන ඒ හුස්ම නතර කරගෙන ඉන්නවා. දැන් හරි මම තුන්වෙනි එක හරි කොහොමද සබ්බකාය පරිසංවේදී ආවේ නැහැ කියනවා. අයියෝ මේ විද්‍යාව ඉගෙනගෙන තිබිල්ල මට හරි ලාභයක් වුණා. අපිට මෙච්චර පච උගන්නන හැටි බෝඩ් ලොකු බෝඩ් එකේ කෑල්ලක් එහාට මෙහාට කරන්න පුළුවන්. මැද කෑල්ල. තුනක් ඕනේ බෝඩ්. ලියන පච ටික. අන්තිමට පන්තියෙන් ගුරුවරයා ගියාට පස්සේ මොකක්වත් ඉතුරු වෙන්නේ නැහැ. ඊගා ගුරුවරයා ඔක්කොම මැකුවා. හරියට අපේ හිත වගේ. අම්මු පචයක් න්‍යාය වගේක් උගන්නනවා. ගෙදර ගියාට පස්සේ මට අම්මට අපච්චිට කියන්න මොනවක්වත් නැහැ. පුතු උන්දලාට ප්‍රශ්න තියෙනවා. උන්දලා හාල් කරන්න ඕනේ, දර හොයන්න ඕනේ. මේ අපි ඉගෙන ගන්න දේවල් කිසි දෙයක් අදාළ නැහැ. හැබැයි අපි දක්ෂ ගෝලියෝ. කන්ඩිෂන් වෙලා තියෙන නිසා සුද්දා කිව්වනම් බොරුවක් කියලා හිතාගනි.
ඔය වතුර ටැංකියට අපේ එකෙක් මන්නා අපි ඔය සර්වේයන් ලෙවලින් කරනකොට මේ මැනලා ඉවරලා බලනකොට එළියේ තියෙන ටැංකිය ගේ ඇතුළට ඇවිල්ලා. ඉතින් ඇඳලා බලනකොට පේනවා තියෙන ටැංකිය එළිය කියලා. මැප් එක ඇදලා බලනකොට ගේ ඇතුලේ. ඉංජිනේර ෆැකල්ටි එකේ ඔයා ගඟෙන් ගියා පැත්තට බැලලා බලනකොට ඇග්‍රිකල්චර් ෆැකල්ටි එකේ තියෙන ගඟෙන් ගියා පැත්තේ. ඉතින් මෙව්වා ඒ දවස්වල අපිට රාජ්‍ය විහිළු. ඉතින් ඒව දෙක තුනක් ඒ වගේ ප්‍රොජෙක්ට් වලට තමයි MSc කියලා කියනවා, PhD කියලා කියනවා. මේක පච දෙක තුනක් කිව්වට පස්සේ දෙනවා permanent head damage කියලා උපාධියක්. ඒ නිසා සුද්දා කිව්වනම් බරු මං ගියා ටෙක්සාස් වලට ගියාට පස්සේ ඌ කියනවා අඟහරු ලෝකෙට ඇරියල් කම්පියුටර් කොච්චරද දාලා රොකට් එක යන්නේ රෝං බලු. බලනකොට එංගලන්තේ හදලා තියෙන කම්පියුටර් එක ඩේටා දාලා තියෙන ඇමරිකාවේ මයිල්ස් වලින් අරේ කරන්නේ කිලෝමීටර වලින්. කම්පියුටර් හදලා දානකොට කිලෝමීටර වලින් වැඩ කරන්නේ. මෙයා ඩේටා ෆීඩ් කරන්නේ මේ ක්‍රමයේ හැටියට හැතැම්ම වලින්. ඉතින් මෙහෙට ගහනකොට මෙහෙට යනවා. ඉතින් බලාගෙන ඉන්නවා. රෝකටම පෙන්නනවා. බලාගෙන ඉන්නවා මේ වයිට් එලිෆන්ට්. ඒක මුළු රටම ජාත්‍යන්තර විහිළුවක් බවට අපිට ඒ වරදින්නේ නැහැ. මොකද අපි එච්චර ලොකු බරපතල වැරදි කරන්නේ නැහැ. අපි ඒක හැතැම්මක් කරගන්නේ. ඒතකොට ඒක කිලෝමීටර යනකොට අපිට තේනවා 0.6 ගිහිල්ලා තියෙන්නේ 100 ගිහිල්ලා අරු කිලෝමීටර් ලක්ෂ ගණන් වැඩ කරන්නේ. වැරද්ද විශාල වශයෙන් යනවා. ඉතින් මේ ලොකු දේ ඒ වගේ වැරදියට කරන්න පුළුවන් තාක්ෂණය විතරයි. ස්මෝල් ස්කේල් රිටේලින් වැරද්ද ලොකු නැහැ. වැරද්ද කරනකොට හදන්න ඊට වැඩි. ඒ නිසා මේ ටෙක්නොලොජි එකක් හදාන්න මෑස් ස්කේල් ගිහිල්ලා දැන් අනිත් පැත්ත හරවන්න කිය දවසේ තමයි තේරෙන්නේ නොගිය අපි කොච්චර දක්ෂද කියලා. ඉතින් ඒ නිසා අපි මෙතනින් නතර කරමුනේ. එහෙනම් අපි හඳුනන තව චුටි එකක් මේ දැන් ඇත්තටම විද්‍යාවේ ක්වොන්ටම් ෆිසික්ස් කියන්නේ ඒ කියන්නේ මයිනර් ස්කේල් එක. ඒ කියන්නේ දැන් ඒගොල්ලෝ ඉස්සෙල්ලා පටන් ගත්තේ අඟහරු ලෝකෙ පැත්තට දැන් මයිනර් ස්කේල් එක කියන්නේ ඇතුළ පැත්ත. ඒ කියන්නේ 10 ඍණ 23 වෙනි බලය වගේ එහෙම කරලා තියෙනවා. හැබැයි මට තේරෙනවා දැන් මේ බුදුහාමුදුරුවෝ කිව්ව නිවන කියන කතාව ඒගොල්ලෝ පිටින් බලනවා වගේ දෙයක්. මෙහෙම එකක්. දැන් ක්වාක්ස් කියලා ක්වාක්ස් බ්ලෝන් කියලා ඒ වගේ මේ අණු හොයාගෙන තියෙන පරමාණු ඇතුලේ. දැන් ඒගොල්ලෝ එක ෆීල්ඩ් එක බැනලා දෙනවා හිග් ෆීල්ඩ් එකක් කියලා. හිග් ෆීල්ඩ් එකේ තියෙන එකම ලක්ෂණය charge එකක් නෑ මේ mass එකක් නෑ. charge එකක් නෑ mass එකක් නැත්නම් reaction එකක් නෑ වගේ කියන කතාව. මට තේරෙනවා මේ බුදුහාමුදුරුවෝ කිව්ව දේද මේ ඒක තමයි ගෝඩ් පාටිකල් කියලා කියන්නේ. ඒක තමයි ආරම්භක හිග්ස් පාටිකල් එක. ඉතින් ඔක්කොම පිස්සු ඇච්ච මිනිස්සු හොයාගත්ත දේවල්නේ. ඔව තුල හොයන්න දෙයක් නෑ. අපිට ඉතින් හොඳ වෙලාවට ත්‍රිපිටකේ තියෙනවා. බුදුරජාණන්සේ දේශනා කළා තියෙන. එතකොට මේ නයින් පෙන පුම්බන්ති ගැරන්ඩියෝ ඇවිල්ලිවලා මේ කැබිලිටි කටුව අරගෙන පෙනේ වගේ පුම්බනකොට ඔච්චර සීරියස් ගණන් ගන්න එපා ලංකාවට වරින් බා. නේ මේ ආපම අපිට ඔය පොල් කට්ටක් අරගෙන ඊලක් විදගෙන පොල් මේ පතුරක් ගහගෙන අපි එනි ජොලියේ ඉන්නවා. ඔය වැඩි විපුර හිතන්න යන්න එපා. ඔය ඉන්න වෙලාවේ රසාව කරන හිටපන්. ඔය වැඩි ඕව ගණන් ගන්න යන්න එපා. ඒ මොනොත් එimhe සනීප කරන්න බැරි වෙනවා. මේ ආපුවාම කරගත්තා හැකි විමල් තෙරුවන් සරණයි අපි නතර වෙනවා. තේරුම් ගන්න. හරි. එහෙනම් අපි මේ සම්ප්‍රදාන කුල අපේ සතිವಾರය સમાપ્ત කරන්නයි කමල් බලාපොරොත්තු වෙන්නේ. කමල්ලට අපි සමු දෙනවා. මයික් එක මියුට් කරනවා. තෙරුවන් සරණයි කමල්.